welcoming parents as PUBG World Series semi-finals. What nega dekha jo anything ani varai. Ugalu mechchar kal balangiti mechchar kal fitness karbu. Abe qualifier rounds dolaha ma ivarela ani varai ma adhe abe semi-finals one nega patang gatta idhi balu semi-finals one ke nega gudak ma intense gudak ma kundu ma players adam ani varai me vidra everything adhe dawse abe itte ki na abe super tu yalo denna. Itu mah apa TJ sa Rusia, itu ing TJ Rusia WhatsApp kila apa nak kami ini nak kau ini kila itu ing anivari kau ini dia. WhatsApp guys, WhatsApp. Itu anivari kau bidadak parents sama si anivari kami dia kira. Itu guys apa ikhman tu apa game mereka tu dan apa mangkita ni game mereka patang kanan tiene. Apa game mereka tu, yang agama apa over to you Rusia, apa first cast keramu game mereka. Anivari DX set tegak tegak team number 19 versus team number set tegak 7 tama metenah vali ada set lah team apa itu pena one mana kami team tegak tegak tama metenah palu ini vali akhirnya terapi terbalakan pelanggan live begini tapi balam metenah muka terbeni kita shorts ya kan oh maabi metenah DX tashiwa down kerjakan pelanggan lah tina DX set tegak kelima 1-1 metenah down kerjakan pelanggan lah tina well played and GG's. Anivari kami balam mepeting oh ma set tegak mana dekerjakan pelanggan ni kerjakan mepeting tashi metenah bleed out lagi lah tina kerjakan kill lagi secure kerjakan pelanggan lah mepeting. And DXC Shane ni na meter nak kelima, tapi ekka kolla itu mai DXC sette gitu lah. Tiap hari tuhnde na meter marla dana pulang lah. Tiap hari one man army team mereka ni honda kills sega kudu depan dera set kerja na pulang lah. Tiap hari one man army team mereka ni balon mereka ni penting mana tu ni kita kills dekak tu mai sikit kerja na pulang lah. Tiap hari kolla kau mak merona dikala perih takkan na bah. Dan ni barang ni balon DXC sette meter struggle na vast man stand ni kalangi team mereka team number 19 ni ekka team mereka wipe out lagi lah. Tiap hari perih teams dah hata itu lah. Tiap hari Januari kami balam kami betul muka dah kerjakan na puluang ini kita nama 19 ni kita ayat rotate ni kita langgih betul ramai nanti George Pool betul ramai sette kita dan rotate pula macam na luta gahkan nanti ramai ada ni mangkita ni nokker pukina lagi ni mangkita ni hoyakan ni baru ya na hari muka kerja kita ni januari so balam muka kita muka dah kerjakan na puluang ini kita DW sette kita S2O sette kita ini kau rut tamat a dura dura ramai ini tinggal januari kami balam mana wedi kita pula ni drop kita terus ramai betul drop kita black pink kita ramai betul ni kita ini balam AUG kata mereka drop pick ini Nepal ini drop pick video. Jadi mereka balau mereka langke kau dah mereka arwagan ni kila ni mereka balau mereka tu beni kila ini kau rut mereka betul full open ni ke gat kau betul kata mereka kerim drop pick awal lagi ni number 19 ni number 13 langga langga ini nama ni balau mereka langkau rut area awil lah. Zone ni keing, itu leh ini aku matikan team number 8 ni si number 6 sekali team number 2 sekali number 4 sekali number 15 ni, arah nanti toko mana zone ni keing team number 16 ni kat teling ini, the one man army team ni, tama mangkita ni paling ni drop pegan ni, vidir mekulang one man army MJ petir, tama ni peting ini drop pegan ni mekulang set ke team number 19 lagi set lagi team, balamu team number 19 set ke mana ada kerjakan na puluang ni, kita dah entah mat, mekulang dek kills dekak secure kerjakan na puluang ni, nanti mekulang Islam best se, kiri mac George Bull lelai beti pasi tiye na apartment petir helaan DJ dia, balamu itu na DW set ke macam mana vali aset na, kalau kelima back kuna ya peting, jadi balau mungkin kalau yang peter deh, mana ada win ke team number 19 versus team number 18 peter deh, yang na makai na, jadi marim balau mukut deh win kira. Team number 14 and team number 16 metening tengin lah vali aset la team ni mepeting, balau team number 16 and team number 14 peting, api balu itu mepeting langga langga, tamai kelima wahana tiga X9 lagi set kita, meter shorts tiga kena team number 14 ni ke shorts tiga fire kerja na, DCW set kita meter na position ni kalah langgini DCW set kita meter na vali team kerana kerja ya. Team number 16 ni ke meter ni, yana tamu tiga api dia vali, apa api dia inna deh ni kira, balau team number 4 kerja meter ni, team number 2 kerja meter ni, na balau team number 2 kerja team number 4 kerja peting, bunuh ada win ni. Kira lah itu yang api balam mukanya penting, yang nasi pin balam yang orang ke penting muka dah berani kira lah penting, api balam muka dah berani kira lah itu, metana inna kira lima three number 16, nika three number 3 ya ke penting, okok mas setelah ini dah metana vali ada, tapi balam metana vali mana ada kerja nak pulang berani kira three number 3, three number 16, three number 17, three number 4, three number 14, three number 10, three number 5, three number 3, okok malang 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 malang, nama ini dia ni orang api balam muka dah berani kira lah, tuju hilang kiri api balam mukanya penting mana dah berani kira. Hari, mama ini, tahu teamnya NRC, teamnya pada NRC, amari lagi skor dek ini pada ini NRC, amari lah meh bela we full set tak ada yang team number 3 ek, watem, hoi hoi ini kawan ini meh bela itu tahu macam ti ara, erangal map ke foto, pira pira hoi anda bela di nama kita tahu macam ringe ke second dreaming ke, antum dek tahu macam yang ni tahu macam teams dah hata tahu macam itu line ini terlibat bela ya, nama kita mana player setiak, kau agan NRC amari lagi ada set tak nama. H2O squad deke, mang itu ane H2O squad deke, awe team number 8 deke video sini awe NRC, amade passing elang elang awa, abai H2O squad deh, ni nih tahu fight deke, rapi passing, nang kila ya kulo,
ජීපගේ සේපේ රෝටරිපක ස්ටාර්ට් කරලා නම් මං හිතන්නේ ගොඩක් ප්ලේස මං හිතන්නේ මේ වෙලාවේ ෆයිට් වලට යන්න ප්ලෑන් කරන්නේ ඒගොල්ලෝ ට්‍රයි කරන්නේ පොඩ්ඩක් ඉඳලා පොසිෂන් එකත් එක්ක කිල් දෙක අන්තිම වෙනකන් ඉක්ව කරගන්න හැබැයි ඒක ඇත්තට හොඳ දෙයක් නෙමෙයි මං හිතන්නේ හෙලාගේ සයිඩ් එකේ වලියක් ගන්න 2B පැත්තේ මං හිතන්නේ ඉස්තු සෙට් එකේ මේ පැත්තට ගිහින් හෙලා මොකද තත් වෙන්නේ මේ පැත්තේ අනිවාර්යෙන් එකතේ මං ටීම් නම්බර් 18 පැත්තේ ප්‍රෙෂර් එක මම ටීම් නම්බර් 18 එක 2B සෙට් එක වශයෙන් තමයි මෙතන ඉන්නේ බලම අනිවාර්යෙන් ටීම් නම්බර් 8 එක තලිපතේ ඉන්න මම හිතන්නේ මෙතන දුන් දෙනෙක් ඩොක් කරලා තියෙන ඕ මයි ගොඩ් බලම ටීම් නම්බර් 8 එක මොකද වෙලා තියෙන්නේ මෙතන හරිය වෙලාවට ටීම් නම්බර් 18 එක සෙට් එක තමයි අනිවාර්යෙන් ඒ විදිහට ඩවුන් කරලා තිබ්බේ දුන් දෙනෙක් ඩවුන් කරලා තියෙන අපේ 2 ෆියුරි තමයි මෙතන ඉන්නේ ශස්ස පැකට 2 ෆියුරි ෆියුල් ෆියුරි ගේ අදලා ඩවුන් නෝ ඕ මයි ගොඩ් ඒ ස්කොට් එක එලිමිනේට් කරලා ඉතින් 2-0 තමයි අනිවාර්යෙන් රොකි සෙට් එක ඒ සෙට් එක බෑක් ටු ලව් වෙනවා ඒකත් එක බලමු ටීජේ ඔය පැත්ත මොකද වෙන්නේ කියලා මෙතන ස්කොට් ඩෑම් ඩවුන් ටීම් නම්බර් 4 එකට අපි පොඩක් යමු එමු මං හිතන්නේ අ බලමු ටීජේ රුසිත් ඉන්නේ ඒ පැත්තද කියලා දැන්ට නම් ටීම් නම්බර් 4 එකේ මං දන්න තරම ටීම් නම්බර් 9 එකත් තමයි වලිදාගෙන ඉතින් මෙතන ෂොට්ස් අපයි ගන්න එකද ස්මෝක් එකක් වෙන්න දෙනවා උමා සෙට් එක තමයි මේ විදිහට මේ ෂොට්ස් අපයි ගන්න ටීම් නම්බර් 4 එකේ CBS ටීම් එකට බලමු CBS CBS ටීම් එක අනිවාර්යෙන් තව දවසක් ගහමු කියලා ගමයි අනිවාර්යෙන් මේ විදිහට පැල්ලා යන්නේ ඉතින් අනිවාර්යෙන් ඔය පැත්ත බලමු අපි රුසිය මොනවාද ඒ පැත්තෙත් වෙන්නේ කියලා අපිට පේනවා ටී නම්බර් 16 එක පැත්තේ ෆ්ලෙයා ටිකක් තමයි ඒගොල්ලෝ කිලින්ම ගහගෙන ගහගෙන යන්නේ මේ පැත්තෙන් අපිට පේනවා ප්ලෙයා ගොඩාරියක් උඩට යනවා ඉතින් අපි බලමු මේ පැත්තෙන් මොනවද කරගන්න පුළුවන් වෙන්නේ කියලා මේ ගලංගි ටීම්ස් වලට ඉතින් අනිවාර්යෙන් අපි බලමු මේ පැත්තෙන් මොකද වෙන්නේ කියලා ඉතින් හොඳ chance එකක් තියෙන හැම ටීම් එකකටම දැම්මත් හොඳ kills එක මොකද මේ ගහන්නේ අපි semi finals නැත්නම් අපි අර ගැම්ම නැත්නම් tournament එකේ ගැම්ම පටන් ගන්න දැන් තමයි මොකද හැම ටීම් එකක්ම superior teams නැත්නම් AA groups වල top rank හිටපු නැත්නම් top perform කරපු teams තුන තුන තමයි සෙට්ලා තියෙන ගෲප්ස් 12ක් තිබ්බා ගෲප් 12න් টপ 3 ගන්නවා එක ගෲප් එකකින් ඒ ගෲප්ස් වලින් ඔක්කොම ගෲප්ස් 36ක් ඉතින් නැත්නම් ටීම්ස් 36ක් එකතු වෙනවා ඉතින් ෆස්ට් සෙමීස් විදියට අපි 18 ස්කෝඩ් දාලා පළවෙනි සෙමීස් එක ගහනවා ඊට පස්සේ සෙකන්ඩ් එක කෙලිම තව 18ස් දාලා තමයි කෙලිම සෙකන්ඩ් සෙමීස් ගහන්නේ ඉතින් අපිට පේනවා ෆ්ලෙයාස් මෙතන ඩී නම්බර් 9 16 එක පැත්තෙන් මේකලෝ යූස් කරලා තියෙනවා අපිට පේනවා මෙතන AWM එකයි කෙලිම මැෂින් ගන් එකයි තමයි මේ පැත්තෙන් ඉන්න අපිට දැක්කින්න තියෙනවා මෙතනින් හොදට මැෂින් ගන් පාරක් එනවා කියලා මේ තියා බලමු ටී නම්බර් 16 එකෙන් X9 කාවියා X9 වයිපර් රුවින්ලාගේ සෙට් එකේ පැත්තට තමයි එතන ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු මෙතන පැත්ත පලාති කවුරුත් එන්නේ නැහැ. මේගොල්ලන්ගේ ෆ්ලෙයා අතටවත් තියාගන්න. ටී නම්බර් 18 එක පැත්තට කෙරින්ම වැටිලා තියෙනවා. කෙලින්ම ඩ්‍රොප් එකක් මේගොල්ලොන්ට ගන්න බැරි වේද? AUG එකක් තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. 2B ඉමාලාගේ පැත්තට තමයි එතන සෙට්ලා තියෙන්නේ. බලමු 2B ඉමාලාගේ සෙට් එකේ පැත්තෙන් මොනවද ඒගොල්ලන්ගේ කරගන්න පුළුවන් වෙන්නේ කියලා ටී නම්බර් 18 එක තමයි රිප්‍රසන්ට් කරන්නේ ඒගොල්ලන්ගේ ස්කුවඩ් එක. ඉතින් බලමු 2B ර සෙට් එකට මොනවද කරගන්න පුළුවන් වෙන්නේ කියලා මේ පැත්තෙන්. And අපි බලමු ටී නම්බර් 15 and ටී නම්බර් 2 එක පැත්තෙන් ඇවිල්ලා සිනා ඒගොල්ලන්ගේ වෝන ඉස්සරහින් and ටී නම්බර් 12 එක ටී නම්බර් 14 නම්බර් 19 ටී නම්බර් 3 ටී නම්බර් 10 ටී නම්බර් 13 ටී නම්බර් 5 ටී නම්බර් 17 ටී නම්බර් 16 ටී නම්බර් 14 ටී නම්බර් 7 ටී නම්බර් 13 ඉතින් බලමු මේගොල්ලෝ ඔක්කොම ඔක්කොම ළඟ ඉන්නවා ඉතින් දෙවනි zone එක ඉවරපත් වෙනකොටම කෙලිම දෙවනි zone එක locate වෙනවා මේ පැත්තෙන් කෙලිම teams ගොඩ හරියක් zone එක අසර එන්න ඕනේ මං හිතන්නේ ඉතින් බලමු මෙතන මොකද වෙන්නේ ටී නම්බර් X9 නැත්නම් 16 ටීම් එකේ slot එකේ ඉන්න ටීම් එකට හොඳ loot එකකුත් එක්ක ඒගොල්ලෝ කෙලිම දැන් zone එක අසර එන්න තමයි දැස් තියෙන්නේ අනිවාර්යයෙන්ම රුසියා මේ වෙලාවේ මං හිතන්නේ ටී නම්බර් 16 එක දැන් තමයි drop එක loot කරගන්නේ මොකද ගොඩක් කරගෙන ඉඳලා දැන් AWM එකක් loot කරගෙන ඉවරයි ඒකම i teams වලට බාරේ මාරේ දැන් drop එක loot කරගන්න flag එකක් ගහලා ඉතින් මේ වෙලාවේ දැන් drop loot එක set කරගෙන යන්න තමයි හදාගන්නේ zone එක පොඩි දුරක් තමයි ටී නම්බර් 16 එකට යන්න තියෙන්නේ අපි අර දැක්ක first round එකේ දැක්ක vehicle 3-4කින් ringer ඇතුළට යන plan එක තමයි ටී නම්බර් 16 එකේ ඉන්නේ ටීම් එකේ members 4 දෙනා වාහන 4 කියන්නේ හැබැයි මං හිතන්නේ අර එදා වගේ නෙමෙයි මේ කීන ටික අර අපි කියන්නේ මික්සලා ඉතුරු වෙච්ච කට්ටිය තමයි හැදලා ඉන්නේ මට පේනවා 2B සයිඩ් එක වයිලියක් කරන මම ටග්ග 2B පැත්තට අපි යන්න 2B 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 හරි 2B න ටී නම්බර් 18 18 එකේ මොන පැත්තද ෆයිට් එක යන්නේ කියලා මට තාම හිතා ගන්න බැටි ටී නම්බර් 18 එකයි ටී නම්බර් 10 එකයි තාම ෆයිට් එක යන්නේ ටී නම්බර් 10 එක හයි ග්‍රවුන්ඩ් එකේ ෆුල් ඩැමේජ් දාලා ඉන්න අතරතුරේ ටී නම්බර් 18 එක මෙතන ෂේප් එකේම අයින් කරලා යනවා මම හිතන්නේ 2B ටීම් එක පොඩ්ඩක් අන්දේ ෂේප් එක ඇතුළට යන්න හදන්නේ මොකද මේ වෙලාවේ ඒගොල්ලන්ට ලෝ ග්‍රවුන්ඩ් එක ඉඳලා වැඩිපුර ඩැමේජ් එක වැඩි වෙන නිසා ඉතින් මෙතන ලොකු වලියක් නැහැ හෙලා ඔය පැත්තේ මොකද වෙන්නේ අනිවාර්යෙන් මා ටීම් නම්බර් 10 එක දැපට බලන් ඉඳී යමු කරලා ඉතින් ඒකත් එක බලමු වෙන පැත්තක් මොනවද වෙන්නේ කියලා මම හිතන්නේ මේන් දේ තමයි ඉතින් මේක මතක් කරන්න ඕනේ මත් මෙතන සේම් ෆයිල්ස් 1 එක තමයි ඉතින් ටීජේ රුසිය මෙතන ගේම් එක ඉන්නේ ඉතින් ඒකත් එක මම හිතන්නේ ගොඩාක්ම ගන්න බලවත්ද ඒකත් එක විශේෂයෙන්ම මූව මෙතන ටීම් නම්බර් 18 පෙදර්ෂන් ගමු ඒකත් ටීම් නම්බර් 4 එකේ ප්ලේ කරන තමයි මෙතන WS WSP ලංකාව ඩවුන් කරලා ඉතන ගේම් ප්ලේ එකේ මම ටීම් නම්බර් 18 එක එක ප්ලේ එකේ ඩවුන් නම් බට අනිවාර්යෙන් ටීම් නම්බර් 4 එක පොඩ්ඩක් සෙකියු ගේම් ප්ලේ එක තමයි දෙන්න බලවත්දලා ඉන්නේ මේන් රීසන් එක අනිවාර්යෙන් මෙතන semi finals 1 එක දැන් පටන් ගත්තා විතරමයි
දෙකේ බලමු ටීම් එකට මොකක්ද වෙන්නේ කියලා. ශස ෆැකන ස්මෝක් එකක් අස්සේ තමයි මෙතන විදි යන්නේ. බට් එකද ටීම් නම්බර් 3 ගත්තා සර් පඩ කුෂෙන්. ශස ෆැකන ටීම් නම්බර් 3 එකේ ප්ලේයර්ස් දෙකේ WSP ලංකා සෝරි ලකාව අනිවාර්යෙන් මේ වෙලෙත් තමයි රිකවර් කර බලත් දෙන්නේ. ෆස්ට් එයිට් එක අරගෙන ගිහින් බලමු මෙතන අනිත් පැත්ත මොකද වෙන්නේ කියලා. ෆයිට් එකක ඒගොල්ලන් අන්තිමට වෙනකන් නැත්තම් මේගොල්ලන් ගෲප් එක හොඳ ෆයිට් එකක් අපි දැක්කා. ඉතින් හෙලා අනිවාර්යෙන් අපි මෙන්ෂන් කරනවා මේ ඉන්නේ දැන්ටමත් මේ ටීම් එකේ ඉන්න top teams 36න් 18ක් නැත්තම් first 18 වෙද්දි සෙට් එක කරගත්ත සෙට් එක අපිට පේනවා මෙතන team number 14 versus team number 6 මෙතන වලි යනවා නේඩ්ස් එනවා හතර පැත්තෙන් ස්මෝක්ස් ටිකක් දාගන්නවා කියලා 1 by 1 මෙතන DCW සෙට් එක මෙතන ෂටල් වෙනවා ඒගොල්ලන්ගේ පැත්තෙන් එන පේන DW කියලා මම 3 ඉස්සරහ ඉල්ලදී ස්ට්‍රයිට් ෂොට්ස් දාගන්න පුළුවන් ඒද වයිපර් ෆුල් ඕපන් එකේ දුවගෙන යනවා මෙතන කිල්ස් ස්පෙසිෆික් කරගන්න පුළුවන් ඉන්නේ ඩී නම්බර් 15 එක සාරකයි සෙට් එක මෙතන ඇරලා තියෙන DW අරෙන් එකක් කෙලින්ම ගහලා තනවා මෙතන පළවෙනි නොක් එක විදිහට තමයි පැත්තෙන් එක නොක් එකක් ගන්න පුළුවන් වෙන්නේ දැනිමාරෙන් අපි බලමු ඩී නම්බර් 6 එකයි ඩී නම්බර් 15 එකයි මයිලව ඩවුන් කරගන්න පුළුවන් වෙලා තියෙනවා සාරව ඩවුන් කරගන්න පුළුවන් වෙලා තියෙනවා මේ පැත්තෙන් ඩී නම්බර් 6 එක හොඳ පොසිෂන් එකක් කරන් තියෙනවා දැන්ටමත් ඕවර්ඕල් කිල් 4කුත් එක්ක ඉතින් බලමු ඩී නම්බර් 15 එක දැන් මෙතන ෂට් එකක් එක්ස්ලයින් සෙට් එකට ස්ප්‍රේ එක දෙනවා පාටේ ස්ප්‍රේ එක. අපිට පේනවා කිසිම මානේ ලාස්ට් එකෙන් දෙන්නෙක් වට ඩවුන් කරගන්න පුළුවන් වෙනවා. ඇරන් බ්ලැක් මෙතන ගර්ල් ප්ලේ දැන් GG ඇරන් බ්ලැක් එතන කිල්ස් දෙකක් සිකියෝ කරගන්න පුළුවන් වෙනවා. අපිට පේනවා NRC වලියක් යනවා කියලා. හතර පටි කොලිට යන ගමන් තමයි තියෙන්නේ. එක්ස්ලයින් රොක් මෙතන අයිලව ඩවුන් කරගන්න ටී නම්බර් 15 එක වර්සස් ටී නම්බර් 16 වර්සස් ටී නම්බර් 6 තමයි මෙතන වලිය යන්නේ. දැනිමාරෙන් අපි බලමු මොකද වෙන්නේ ටී නම්බර් 6 එක එක්කෙනෙක් මෙතන පැත්තකට වැටලා තියෙන්නේ. ඉතින් කොල්ල රිවයිව් කරගන්න මං හිතන විදිහට පැරි වෙයි NRC පාබ්ලෝ ඉස්සෙට මෙතන කෙලිම වලිය සෙට් කරන් තියෙන X9 කෙලිම රොක් මෙතනින් කෙලිම ටීම් නම්බර් 15 එක එලිමිනේට් කරලා දාන ඒගොල්ලන්ගේ ටීම් එකටම කිල්ස් හතරක් එතන සෙට් වෙනවා NRC නබිල් NRC පාබ්ලෝ පැත්තේ අනිවාර්යෙන් මං හිතන්නේ හෙලා ඔය පැත්තේ ඇත්තේ අනිවාර්යෙන්ම ඒකත් මා ටීම් නම්බර් 16 පැත්තේ තමයි ෂටක මූව් වුනේ ටීම් නම්බර් 16 එක මම හිතන්නේ මැදින් යන්න හැදුවේ ඒගොල්ලෝ වෙන පැත්තකට බට් එක යන්න හම් වුනේ ටීම් නම්බර් 6 එකේ එරන් බ්ලැක් ඒ විදිහේ ලස්සන ගේම් එකක් දීලා ඒගොල්ලෝ අනිවාර්යෙන් එතන ඒගොල්ලගේ යන පාත් එක කඩා බිඳෙලුවා ඒකත් අනිවාර්යෙන් මම ඔයගොල්ලෝ කතා කරන්නේ මෙතන ටීම් නම්බර් 6 එක ගැන පොඩක් අපි කතා කරද්දී අපි දැක්කා ලස්සන ගේම් ප්ලේස් එකක් දුන්නේ එතන අනිවාර්යෙන්ම දෙවෙනි 3rd පාර්ට් එක වශයෙන් ආවා දෙකත් එක 4th පාර්ට් එක වශයෙන් ආවා ඒත් කවිය ඩවුන් වෙන දා ගේම් එකේ ඉතින් කවියත් ඒ ස්කොඩ් එකෙන් ෆුල් ඩවුන් කරලා බෑක් ටු ලොබි කරනවා දිගනම ටීම් නම්බර් 16 නේ සෙට් එක ලාස්ට් එක ගේම් එක දුන්න මං කිව්වා වගේම ඉතින් අපි හිතුවනේ මේ මෙතේ ඒ වගේ දෙයක් වෙයි කියලා සෝ 3rd පාර්ටි එකක් ආවා 4th පාර්ටි එකක් ආවා බට් උස්ම ගන්නවක්ක වෙලා තිබ්බේ ටීම් නම්බර් 16 එකට ඒ වුණා සෝරි ටීම් නම්බර් සෝරි මම සමහරවයි ටීම් නම්බර් 6 එක ඉතින් අනිවාර්යෙන් ඒ වුණා ටීම් නම්බර් 6 එක එතන ලස්සන ගේම් ප්ලේස් වගේක් දීලා කොහොම හරි එතන එන්ඩ් කරගත්තා ඉතින් ඒකට මම බලමු මොකද වෙන්නේ ටීම් නම්බර් 19 පැත්තට ෂෙල් එක ફોකස් කරලා මයිද TJ ඒ පැත්තේ ඉන්නේ TJ අපි බලමු ටීම් නම්බර් 9 එක මොකද වෙන්නේ කියලා සෝ ටීම් නම්බර් 19 මං ඉන්නේ හෙලා ටී නම්බර් 13 එක සයිඩ් එකේ ඩී නම්බර් 13 එක එල්කම ටී නම්බර් 12 එකයි මේ වෙලාවේ නේ බැස්ස දෙපැත්තට මාරු කර කර යනකම් මං කිල් සිකියු කර කර ගමයිනේ මේ වෙලාවේ ඔබ බීස් කිල් කරනවා දානවා
ටීබී මගේ ජපනා ඒකම තව නේඩ්සියක් කැවනවා ජපනා මේ පැත්තට මොකද මේ පැත්තට සිටුේෂන් එකේ තියෙන නේඩ් වලින් විතරයි මේවා ජපනා ෆුල් ફોකස් එක බලන් ඉන්න මොකද සෝන් එකට එන්න ඕනේ ඔමා ටීම් එක ඔමා ටීම් එක නිකන් සී ඔක්කොම බලන් ඉන්න ඔමා MJ ඕපන් එකේ ඉන්නවා ඔමා MJ දැක්කේ නැහැ පිටිපස්සෙන් ඉන්නවා හැබැයි මෙතන තනි කර නයිමුල් ටීම් මේ තනි කරව නයිමුල් ටීම් කරන මේ වෙලාවේ ඔමා MJ වටේම හොයන හැබැයි හොයා ගන්න විදියක් නැතුව කැරි කැරි බලනවා මොකද එක ළඟ ප්ලේ ටීම්ස් ඉන්න 16 टीम नंबर 7 टीम नंबर 2 ये ओक में एक दिगट एक पोकुर टीम ना मेवेलाई मेवेलाई अटैक करा बैक का सोने गन ने एट एकमा ओमा एमजे एकमा फुल टीम एकमा वाइप आउट ला मेला वन मैन नामी टीम एक टीम मन हितने टीम नंबर 12 इदिट एलीट एना आई थिंक अभी बलमु मे आते डीएक्सी शेन इतरा इतरा दीने फुल यागे ट्राई का दीने मते सीएफ के हील करगेन ඉස්සරහට යන්න දෙපි බලමු තවම මෙතන සිටුේෂන් එක පොඩ්ඩක් අතරමඟ තියෙන ඉඳන් මම ටංගල් ඩ්‍රෝන් කැම් එක දාලා බලා ගන්නම් මොකද නැත්තම් මේගොල්ලන්ගේ අනිත් හරියට වැඩිය බලා ගන්න බැරි වෙයි ඉතින් අපි ටීනම්බර් 13 එකේ ස්ට්‍රගල් කර කර ඉන්නේ මොකද ඒගොල්ලන්ට දෙපැත්තක ඉඳන් සැනිටිලා දින ඉඳන් ටීනම්බර් 16 එකේ ඉඳලා මේ පැත්තේ ස්මෝක්ස් එකක් දාගෙන දාගෙන යනවා ස්මෝක් කැප් පුරයි දන්නේ නැහැ ඒත් කමන්න අපි මේ පැත්තේ ස්මෝක්ස් එකක් දාගෙන දාගෙන යනවා ටීනම්බර් 16 එක මේ වෙලාවේ ට්‍රයි කරන්නේ ළඟටම ඇවිල්ලා ඒගොල්ලන්ගේ කිල් ටික කරගෙන ඔක්කොම හැබැයි මතක තියා ගන්න ඕන රින් එකට යන තව තප්පර 37ක් වගේ කාලයක් ඉතුරුලා තින්නේ ටීම් ගොඩක් ඉන්න මෙතන ටීම් ටී නම්බර් 12 එක ටී නම්බර් 18 ටී නම්බර් 16 ටී නම්බර් 2 ඔක්කොම මෙතන ටයිල මොකද්ද මේ වෙන්නේ කියලා හිතා කරගෙන නේඩ් විතර යන මෙතන DW සෙට් එක නේඩ් කරන් යනවා ඒ DX ෂේන් කිල් ටික සිකියුර් කරගන්න මේ පැත්තෙන් මට පේන්නේ එක දිගට වලි වැලක් යනවා මොකද එක පාර කැට් කරගන්න අමාරුයි DX ෂේන්ට होया गंड बेरु इन्ने में विलावे गहन ने कोहिंदे वाद किये ये तावड़ कावे का हदा गंड बेरु विला इन्ना टी नंबर 16 ने कट टी नंबर सॉरी टी नंबर 13 ने के प्ले होया गंड बेरु इन्ने टी नंबर 7 का उद गहन ने किल ताव मत वाग देने तम प्ले सब देने को नौकर आई वराई डी डब्ल्यू शे ने को लागे टीम में किल्चे के दिखे करने को देने आते पूरे सोन के स्टार्ट करना सोन के टे यांड होने है भाई मांगी दन ने टीम्स गोडक डैमेज जला दी डी अपन एक यू आगे में जपना नॉक के आना मुझे भी सोने के डैमेज के वैडी एक उल्लंघन हील इतने तांस से तालु हिंदा एक में शेन उठ नॉक के आना सोने के टे मांगी था ने एक में डीएक्स टीम ने वाइप आउट के लाना टीम 12 ओक्को मला दें ट्राई करने सोने के टे यान ने अबे मांगी था ने टीम गोडक के टे यान ने तांस के मधुवे में वेला मुझे देख टे हेतु सोने फुल डैमेज की दी ने टीम गोडक वाइप आउट टे ने इधर तीन ना में सोने टाउ वेला मे पे तीन तत्व ओकाई ओ पे तत्व मुझे लुसिया एंड हेला අනිවාර්යයෙන්ම ඒකත් එක්ක මම බලමු team number 4 එක පෙතේ මම පොඩ්ඩක් ශරගෙන යමෙලා බලමු team number 4 එක මොකද වෙන්නේ කියලා 4 එක ලඟ අනිවාර්යෙන් 3 parties ඉන්නවා team number 16 එක team number 10 එක team number 2 එක ඒ තුරුම ඉන්නවා බලාර බලමු පොඩ්ඩක් මම යමු වෙන්න ඕනේ මෙතන team number 3 එක පෙතේ මොකද වෙන්නේ කියලා මම දැන් shots fire කරන long range shots fire කරන team number 18 එක කණ්ඩායම 18 කණ්ඩායම කිව්වේ WSP ඉලකා විතරයි ඉන්නේ දැන්ට 4 team kills එකේ කරලා තියෙනවා ඒකත් එක්ක team number 12 එක set එකේ ලඟ බාදින්න ගයිස් ඔකල පේනවා team number 3 එක තනම මෙතන shots fire කරන game එක බලමු team number 3 එක set එක මොකද කරන්නේ කියලා NRC set එක ඉන්නේ දැන්ට 15 team kills වලින් NRC දැන්ද ඉදිරිය මම හිතන්නේ කිල් සංඛ්‍යාව ඉදිරියේ ඉන්න ටීම් එක වශයෙන් දෙන එකද ටීම් නම්බර් 4 එකත් දැන් පලියක් දාගෙන තියෙන ටීම් නම්බර් 3 එක ශස්ස පකන ලොංග් රේ ශස්ස ගෝන් එක දෙන ක්ලෝස් අප් වෙනවා ටීම් නම්බර් 4 මෙතන ජම්මු CB සෙට් එකේ ඉන්නවා ටීම් නම්බර් 2 එකේ ISSL ක්ලෑන් නැත්නම් පලියක් දාගෙන තියෙන ශස්ස පකන ගේම් ලේ මෙතන ටීම් නම්බර් 2 එකේ සෙට් එක මම හිතන්නේ එක්කෙනෙක් ඔටෝ ඩවුන් ලා දෙන කැලුම් ඉන්න කැලුම්ට ශස්ස පකන කැලුම් හිමින් සීරේ ඉන්න මෙතන කැලුම් ඩවුන් නෝ ගේම් එකේ දෙන්නෙක් විතරයි ඉතුරු වෙන්නේ මම තව ඉන්න මම ශස්ස පකන මම තව ඇතුළට වෙලා ෆස්ට් එයිඩ් එක ගන්න කම කෙනෙක් එකද ජිමි ඉන්නවා ජිමි තලිය ඉන්නලේ ජිමි එලිය කවුච් එක ඉන්න බල ජිමි පිටවස්සට ගිහින් ප්ලේ කරගෙන මම තව ඩවුන් නෝ ගයිස් සේම් එක ෆුල් රෂ් එක ගේම් එක කීප පොයින්ට්ස් එක ගන්නවා CB සෙට් එක කිල් එක ගන්නවා ජිමි විතර ඉන්නේ ජිමි දන්න මෙතන අනිවාර්ය ගා යන්න ඕන කියලා පැල්ල ගිහිල්ලා තව දවසක් ගහ ගන්න ඕන කියලා බල ෂෝන් කෙනෙක් යන්න කම කෙනෙක් ඉන්නේ ටීම් නම්බර් 3 එක සෙට් එක ඉන්නවා ගයිස් සේම් සේම් ඉන්නේ ISS ක්ලෑන් එක මතර මුළු මේකම ISSL down නෝ ගයිස් බෑක් ටු නෝ ISS ක්ලෑන් එක එකද ටීම් නම්බර් 4 සෙට් එක ඒ විදියටම හිමින් සීරුවෙන් යනවා ෂෝන් එක තුලට අනිවාර්ය අපි සකියව කරමු අපි ගේම් ප්ලේ කියලා බට් අනිවාර්ය පිටිපස්සෙන් ටීම් නම්බර් 12 කියලා ටීම් නම්බර් 16 කියලා බලන්න පුළුවන් ශස්ස බලන ගේම් එක සල්ව ස්මෝක් කරන ශස්ස බලන වාග කුඩු මතර සියුස් down නෝ සියුස් ටීම් එක රෙක්ලස් down නෝ ගයිස් ගේම් එක ටීම් ඉස් ස්ටොප් down නෝ මෙතන එකත් එක බලමු මොකද කියන්නේ CBS කණ්ඩායමේ තුන් දෙනෙක් ඉතුරුලා තියෙනවා එකද ටීම් නම්බර් 3 සෙට් එකත් හිමීට එනකම ටීම් නම්බර් 16 සෙට් එකේ තමයි ටීම් නම්බර් 4 එකේ 12 එකත් එක මෙතන ෂොට්ස් ෆයි කරන්නේ බලමු ටීම් නම්බර් 16 සෙට් එක තාම මේ තාම මොකද කරන්නේ කියලා ටීම් නම්බර් 12 සෙට් එකේ ජියුස් ලා සෙට් එකත් ඉන්නවා ඒගොල්ලෝ බෑක්ග්‍රවුන්ඩ් ලා නැහැ ෆුල් ඇතුලේ ඉන්නේ කවර කරගෙන බලමු මෙතන මොකද වෙන එක දෙන්නෙක් දැන්න ඩවුන් ලා තියෙනවා එක්කෙනෙක් ෆුලි ටෝටලි ගෝන් අන් වන් බෑක් ලා විත් එක එකද සෝන එක දෙන්න පොඩි වෙනක සබ බලමු රුසියා මොකද මේ පැත්තේ වෙන්නේ කියලා රුසියා ටීම් නම්බර් 16 එකත් එක අපි කන්ටිනියු වල දෙමු
අපිට වෙනවා NRC ටීම් එක insane overall kill 16 තියාගෙන තමයි මෙතන ඉන්නේ NRC Hasin NRC Hackshot NRC Pablo NRC Amore team එක තමයි මෙතන outstanding kills youth එක overall kills 16 outstanding නමත්තන්න බැරි විදියට ගහගෙන ගහගෙන යනවා වතර පැත්තෙන් මෙතන රොක් මෙතන කිල් එක උස්සනවා මේ පැත්තෙන් රොක් ලස්සන කිල් එකක් මේ පැත්තෙන් උස්ස ගන්න පුළුවන් වෙනවා රොක්ට මෙතන ගෙලින්ම තියෙනවා 16 එකේ ලාස් රිප්‍රසෙන්ට් විදිය තමයි සෙට්ලා තියෙන ජියුස් පැන්න රයිටි ඇන් X9 රොක් මෙතන දැන් සෝන් එකට යනවා කොල්ල සෙට් එක ගෙලින්ම මෙඩියක් යූස් කරලා මෙඩි පැක් එකක් තමයි යූස් කරගන්න හදා ගන්න පුළුවන් වෙන්නේ ඉතින් ඉස්සරහට එන්න කිසිම chance එකක් නැහැ ටී නම්බර් 16 එකයි ටී නම්බර් 12 එකේ ලාස් මෑන් ස්ටෑන්ඩින්ග් ඇන් ගෙලින්ම කිසිම chance එකක් නැහැ ඉස්සරහට එන්න ටී නම්බර් 4 එකෙන් ගෙලින්ම පලාගෙන ඉන්න ඕවර්ඕල් 17 කිල්ස් දෙක තමයි කෙලින්ම ඉතිරිලා තියෙන්නේ නම්බර් 4 නැත්නම් ටී නම්බර් 4 ඇන් ටී නම්බර් 17 තමයි ටී නම්බර් 4 ඇන් ටී නම්බර් 3 NRC ටීම් එක ඇන් කෝල් බ්ලැක් ලගේ ටීම් එක තමයි අන්තිම ටීම්ස් දෙක විදිහට සෙට්ලා තියෙන්නේ දැන් වෙනවා නේන්ස් එන හතර වටේ නේන්ස් එක දාගන්න කෙලින්ම නේන්ස් දාගන්න ස්මැක්වක් කිල් එක සිකියු කරගන්න පුළුවන් වෙනවා ZBS සුදීර ඇන් සුදීරව ඩවුන් කරගන්න පුළුවන් වෙනවා මෙතන NRC ටීම් එක ලස්සනට ළඟටම ඇවිල්ලා නේන්ස් එක යූස් කරගන්න ගමන් තමයි තියෙන්නේ NRC ටීම් එක outstanding last man standing for the team number 4 overall 18 kills for the NRC Amore NRC Amore කෙලින්ම රෂ් එකේ last man standing for the team number 4 full cut in කෙලින්ම කොල්ලා zone එක එළියට ගිහිල්ලා මැරිලා යනවා එතන zone එකට තමයි කිල් එක දෙන්න ගියේ මං තන්නේ කිල් එක සිකියෝ කරගත්තා ඒ පැත්තෙන් ඕවර්ඕල් කි යස් සෝන් එකට ගිහිලා මැරෙන්න තමයි අන්තිම කොල්ලා ගියේ ඒ පැත්තෙන් ඉතින් කෙලින්ම 20 කිල්ස් උත් එක්ක තමයි ඔවුට්ස්ටෑන්ඩින් පර්ෆෝමන්ස් එකත් එක්ක තමයි කෙලින්ම NRC ටීම් එක කෙලින්ම කිල්ස් ටික සිකියෝ කරගන්න ඉතින් වෙල් ප්ලේඩ් ඇන් GG PMC ඕල් රිප්‍රසෙන්ටඩ් NRC ටීම් එක වෙල් ප්ලේඩ් ඇන් GG ඕවර්ඕල් 6 කිල්ස් ද අමරේ ඇන් හසින් ද 3 කිල්ස් හැක්ෂොට් 5 කිල්ස් ඇන් පාබ්ලෝ 6 කිල්ස් ඇන් චිකන් ඩිනර් ඇන් ඕවර්ඕල් 20 kills for the team NRC well played and GG's අනිවාර්යයෙන්ම ඉතින් අපි විට්නස් කරා කොච්චර ලස්සන ගේම් එකක්ද දෙතන් දුන්නේ කියලා අපේ අපේ සෙමි ෆයිනල්ස් මැච් එකේ ෆස්ට් මැච් එක තමයි ඔයගොල්ලෝ විට්නස් කරන්නේ ඉතින් එරන් ගර්ල් එකේ ගහපු ඒ NRC ටීම් එක ඉතින් අනිවාර්යයෙන් අපි දැක්කා අපි විට්නස් කරගත්ත එරන් ගර්ල් පොඩ NRC සෙට් එකට පොඩි ඇඩ්වාන්ටේජ් එකක් වගේ ආවා මං හිතන්නේ ගොඩක් වලිවල සෙට් වෙලා හිටියේ ඒගොල්ලෝ අනිවාර්යෙන් සෑන්ඩ්විච් වෙලා හිටියේ ගොඩක් වලිවල තර්ඩ් පාටි සහ ෆෝර්ත් පාටි කතාව බට් ඒගොල්ලෝ සැලුන් නැහැ ඒගොල්ලෝ ඔක්කොම පාටිස් ලස්සන ගේම් එකක් දුන්නා NRC ටීම් එක ෆුල් ඇග්‍රෙසිව් විදිහටම ගේම් එක දුන්නා ඒ වගේ අපි අන්තිම මොමන්ට් එක අනිවාර්යෙන් ඔයාගෙන පිපාසයෙන් හිටියේ ඒගොල්ලන්ට අර වතුර ඕනේ වගේ හැමදැනම ඔය හොය හිටියේ ඉතින් ඒකත් එක්ක කොහොම හරි ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා මොකද ඒ මාත් ඉස්සල් කරපු ඉන්නම කිල්ස් එකට ඉදිරි කරගන්න පුළුවන් කියලා තියෙනවා ඔක්කොම කිල්ස් 15යි කිල්ස් 20ක් ඉතින් මං හිතන්නේ ෆස්ට් රවුන්ඩ් එක මං හිතන්නේ කිල්ස් 20ක් දාගන්නවා කියන්නේ චිකන් ඩිනර් එකත් එක්කම කියන්නේ පොයින්ට්ස් 50ක්
හෙලා ඉති මං හිතන්නේ පොයින්ට්ස් 40ක් ඉතින් පොයින්ට්ස් 40ක් කියන්නේ ඉතින් හොඳ ගාණක් වෙනවා මේ වෙලාවේ මොකද තව රවුන්ඩ් දෙකක් යන්න තියෙන NRC ලට එතකොට දැන් පොයින්ට්ස් 40ක් අදාගත්ත කියන්නේ ඉතින් ආයේ සිටුේෂන් එක නිකම්ම පොඩ්ඩක් අර ජෙල් කරගෙන තියෙන දේ ඒකට අවශ්‍ය විදියට මොකද ඒකල හදා ගන්න හදන්න ඊළඟට ඕන ටික මොකද්ද කරගන්න ඕනේ කියලා ඉතින් ඒක මතක් කරනවා නේද මේකේ තව ඉන්නවා හොඳටම ප්ලේ කරන්න බලන ස්කෝඩ්ස් ගොඩක් තාම ඒගොල්ලන්ගේ ඒ කියන්නේ ඒගොල්ලන්ට එක්කම තාම සිටුේෂන් එකට හැදෙන්න බැරුණාද අයික කියලා කියන්න බෑ මොකද සෙකන්ඩ් පොෂන් එකට ආපු ෆ්‍රැග් ටීම් එක ඉන්නවා ඒකම ටූස් ටීම් එක ඉන්නවා එතකොට 2B ටීම් එක ඉන්න ඉතලින් ඉඳලා ඉතින් බලවත් අපිට තව 2D තව ටික වෙලාගේ තව මැච් එක පටන් ගන්නවා ISSL තව ටීම්ස් දෙකක් මේ ඉන්නවා එවිල්ලා ඉතින් වන් මෑන් නම් ස්කෝඩ් එකක් ඉන්නවා NRD තව ස්කෝඩ් එකක් ඉන්නවා ඉතින් එතකොට ස්ටූ ස්කෝඩ් එකේ ඉන්නවා මම හිතන්නේ මේ මේ ස්ලොට් එකේ දැන් semi final කියනවා අපි අර ක්‍රීම් එකේ දැන් සෙකන්ඩ් පොසිෂන් එකට දෙවෙනි වටේ ඉන්නේ ඉතින් අපි තව එක වටේකින් අපි මේක එකතු කරලා හොඳ ක්‍රීම් එකක් හදන්න බලාපොරොත්තු වෙනවා ඉතින් ඒකේ ෆස්ට් රවුන්ඩ් එකේ අපි ඉන්නේ ඉතින් මම හිතන්නේ මේ යන සිටුේෂන් එකත් එක්ක තව මෙරමා මැච් එක වගේම ෂන්ඩොක් මැප් එකට එනකොට මම හිතන්නේ මේ වලිය දරුණුම වෙන්න පුළුවන් ඉතින් අපි බලමු තව රවුන්ඩ් දෙකක් තියෙනවා මෙරමා මැප් එකත් මීට වඩා එකක් දරුණු වෙයි කියලා හිතනවා මොකද මෙරමා මැප් එක මීට වඩා ෆුල් ඕපන් තියෙනින්ද ගොඩක් වෙලාවට මීට වඩා කිල්ස් එක අනිත් ටීම් හැමෝම එකම එකතු කරගනි හැබැයි NRC ලා ටිකක් මට කලින්ම ආපු හිඳ වැඩේට මම හිතන්නේ ඒගොල්ලෝ කිල්ස් විස හදාගන්න chance වැඩි වුණා මොකද නැත්තම් අනිත් ටීම් ඔක්කොම අපි දැක්ක හෙලා දැන් බලන් ඉදිද්ද කියලාද රුචිය බලන් ඉදිද්ද කියලාද ඒගොල්ලෝ වැඩි වෙලා ඉන්නේ නැට් අක් ගාලා මේ ඒ කියන ෆයිට් එක ආපු ගමන් ටක් ගාලා ඉතින් මිස් වෙලා යනවා ඊට පස්සේ ෆයිට් එක දෙමු කියලා. ඉතින් අර මේ ඒක NRC ලා කරන්න නැතුව පුළුවන් තරම් හැම වෙලේ ෆයිට්ස් කරගෙන කිල්ස් එක සිකියු කරගත්තා. ඒක තමයි මේ වෙලාවේ ඒගොල්ලන්ට chance එකක් ලැබෙලා තියෙන. අපි බලමු තව හෙලා තව මිරමා මැප් එක තියෙනවා. අපි අර දන්නවා ඉතින් අර අපිට ක්වොලිෆයි රවුන්ඩ් වල තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක මිරමා මැප් එකේදී ඔය ෆස්ට් රවුන්ඩ් එකේ කොච්චර මේ වුණත් කෙලිම සෙකන්ඩ් මැකට් එකේදී අපි දැක් ඔව් ඉගෙන අර අවිල් මතකයි ටීම් teams kelimai pahalen udata visit kala danawa ithin meka api hitanawa semi final de eka wenas karai kiyala api balamu din mokada me situation eka mehema genithot anin teams ekata loku challenge yak thiyena mokada me yana result eka loku ara api ara den api hadanawa players lage eken kochchera points pramanayak ekathu karaganida kiyana eka team ekak wadiyata dan record e thiyenne points 92k ඉතින් මෙහෙම ගහගෙන ගහගෙන ගියොත් මම කියන්නේ 92 කරලා දායි කියලා හිතෙනවා. ඉතින් බලමු තව රවුන්ඩ් දෙකක් තියෙනවා. NRC වල දැන්ට හොඳ chance එකක් තියෙනවා. හැබැයි ඉතින් දැන්ටම kills point උත් එක්ක point 40ක් තියෙනවා. ඉතින් අපි 40 ගානේම යන්න plan කරොත් නම් එන පොට හොඳ නෑ හෙලා. ඒ කියන්නේ kelim 120 find ആയി යන්නේ. අපි බලමු ඉතින් ඒගොල්ලන්ගේ දක්ෂතාවය මත තමයි රඩලාපොයි දෙන්නේ. තව අට දෙයක් තියෙනවා. අපි බලමු තව චුට්ටි වෙලාගේ මැච් එක පටන් ගන්නට පස්සේ. අනිවාර්යෙන්ම ඉතින් මමත් ඔය ගැන කියනවානේ ඉතින් අපේ රුසියා කිව්වාගේ තව දෙක ඔගල පොයින්ට් මේක පොයින්ට් කරන්න ඕනේ දැන් මෙහෙමයි දැන් අනිවාර්යෙන් මේ බලන් එන්න කට්ටියලා සපෝට් කරනවා ඒගොල්ලන්ට අනිවාර්යෙන් ඒ සපෝට් එක ගොඩක් වැදගත් වෙනවා මේ ටීම්ස් වලට අනිවාර්යෙන් ඒකත් එක්ක බට් ඒ වගේම තව දෙයක් තියෙනවා මේ ක්වොලිෆයි රවුන්ඩ්ස් අපි එකේ ඉඳලා 12ක් ගැහුවා ඒකත් එක්ක මේ අපි අවිල් ඉන්නේ සෙමි ෆයිනල්ස් වල පළවෙනි දවසේ සෙමි ෆයිනල්ස් 1 එකයි සෙමි ෆයිනල්ස් 2 දෙකක් තියෙනවා සෝ පළවෙනි සෙමි ෆයිනල්ස් එක මේ ප්ලේයර්ස් ලා ඇත්තම කිව්වොත් මේ හොඳ ප්ලේයර්ස් ලා ඒගොල්ලන්ගේ ටැලන්ට් එකක් පොඩ්ඩක් ෂෝ කරන්න පොඩ්ඩක් ෂෝකේස් කරන්න අමාරු තත්ත්වයක් තියෙන්නේ maybe because ඒගොල්ලෝ අනිවාර්යෙන් nervous ගතියක් ඇති කස් අනිවාර්යෙන් semi finals එක play කරද්දී finals එක play කරද්දී ගොඩාක් කට්ටියට ඇත්තම කිව්වොත් nervousness එක එනවා අනිවාර්යයෙන් අර pressure එක එනවා එකපාරට හරි අපි semi finals ආව දැන් මොකද කරන්නේ දැන් මෙතනින් යන්න මොකද වෙන්න ඕනේ ඒවා ගොඩාක් players ලා ඒ වගේ අනිවාර්යෙන් sense වෙනවා ඉතින් ඒකත් එක first match එක අනිවාර්යෙන් මේ වගේ ලස්සන විදියට NRC team එක දෙන්න ඒත් අපිට කියන්න අමාරුයි මේගොල්ලොම අනිවාර්යෙන් වෙනස් කරගනීද future එක අනිවාර්යෙන් මේගොල්ලොම දිනයිද නැත්නම් වෙන team එකක් අනිවාර්යෙන් මේ වගේ game play එක මීට වඩා හොඳ game play දෙයිද කියලා අපි අනිවාර්යෙන් දන්නේ ඉතින් ඒකෙන්ද අපි DJ කිව්වාගේ අනිවාර්යෙන් බලන්න ඕනේ ඉස්සරහට මොන වගේ ජේබ් එකක් දෙන්නද බලාපොරොත්තු වෙලා ඉන්නේ කියලා. ඒකත් එක ගයිස් මම හිතන්නේ අපිට පොඩි සෙග්මන්ට් එකක් අපි බලමු ගයිස් ඔයගොල්ලන්ට පෙරයන් සන්ස් එක මම තැන්කියු සෝ මච් කරනවා මේ වගේ ලස්සන ටෝර්නමන්ට් එකක් ඕගනයිස් කරන්න අපිට උදව් කරා මේ වගේ හැකියාවක් තිබ්බට අපි පාර්ට්නර් කරගෙන ගියෙකත් එක පාර්ට්නර් කරගෙන මේ වගේ ලස්සන ටෝර්නමන්ට් එකක් කරාට ඒ වගේම PNS game 300 කියලා ප්‍රොමෝ කෝඩ් එක තියෙනවා ඔයගොල්ලන්ට අදම ඇක්ටිවේට් කරගන්න පුළුවන් මේක මම හිතන්නේ අනිවාර්යෙන් මේ ටෝර්නමන්ට් එකට පමණයි තියෙන්නේ ඉතින් අදම ගිහලා ගයිස් ප්‍රීම් ප්‍රොමෝ කෝඩ් එක ගහගන්න PNS game 300 රුපියල් 300ක් ඔෆ් කරගන්න chance එකක් තියෙනවා රුපියල් 800කට වඩා බිල් එකක් ගියොත් මේක තියෙන නැත්නම් කොහොමද pick me එකට පමනයි සෝ අනිවාර්යෙන් ඔයගොල්ලෝ බලගන්න බලා PNS game 300 කියලා මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලගන්න බලා ඉතින් මේක 300 රුපියස් ඔෆ් කරන්න බලා ඔයගොල්ලන්ට මේ PNS game 300 කියලා කෝඩ් එක මතක තියාගන්න බැන්න දැම්මම ටයිප් කරගන්න කොයි හරි නැත්නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ ප්‍රොමෝ කෝඩ් එක ගහගන්න pick me එකෙන් පමනයි මේ දේ තියෙන්නේ ඉතින් PNS game 300 ඉතින් අනිවාර්යෙන් ඒකත් එක්ක මං හිතන්නේ අපිට TJ මං හිතන්නේ අපිට main දේ තමයි මං අපේ මේ sorry අපේ රුසියාත් එක්ක මේ දේ කතා කරොත් රුසියා
දැන් අපි දැක්කා අපි මෙහෙමයි දැන් ඔබ බයෙන් බය මෙහෙම එහෙම ලොකෝ ලොකෝ දැන් අපි දැක්කා අතම කිව්වත් ලස්සන ලස්සන ගේම් ප්ලේස් එක දැක්ක ෆයිනල් ගේම් ප්ලේ එක අපි NNC ටීම් එකත් එක්ක and ඒවත් එක්ක ගොඩක් මේ ගොඩක් last moment intense game plays එකක් දැක්කා. ඉතින් ඒකත් එක්ක අපි හරියට විශ්වාස කරගත්ත අපි මේ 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 එරංග map එකේ අපි දැක් අපි දන්න සමය normal game plays මොන වගේද වෙන්න ඕනේ කියලා. දැන් ඊළඟට ගහන්නේ මිරමාර් map එක. So මිරමාර් map එකේ මෙතන advantage තියෙන team එකක් තියෙනවද? නැත්තම් ඔක්කොම ඔයා හිතන්නේ වෙන වෙන game play ඒ කියන්නේ නැත්තම් ඔයාට හිතන්නේ ඒ second map එකේ හිතා ගන්න බැරිද නැත්තම් මොනවා වෙයිද කියලා? මිරාමාර් කියන්නේ මිරාමාර් මැප් එක ලයික් දැන් හැම ටීම් එකම මේ ගෲප් වල ඒ මිරාමාර් මැප් එක ගහලා හොඳට පර්ෆෝම් කරලා තමයි මේ සෙමිස් වලට ජොයින් වෙලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ දන්නවා දැන් මොකද වෙන්නේ කියලා. ඒනට ඒ ඉස්සෙල්ලා ගෲප් ස්ටේජස් වල ගහපු ස්ට්‍රැටජි එක මං හිතන්නේ නැහැ මේකට හම්බ වෙයි කියලා. අපි දැක්කා අන්තිම zone 2 3 එනකම් මේක ඉතුරු වෙන්නේ නැහැ. අනිවාර්යෙන් ගානක ගහනවා කියලා හොයාගෙන කියලා ගහනවා. ජිල්ස්ටි කපි දැක්ක අන්තිමට සීබී ලගේ සෙට් එකේ 4th ටීම් එකේ හිටපු නැත්නම් ෆ්ලෝට් ෂොට් එක සෙටිජ් කරන් හිටියා අන්තිම සෙකන්ඩ් පොසිෂන් ගත්ත ටීම් එකේ අන්තිම එක්කෙනා කිල් එක දෙන්නේ නැතුව සෝන් එකට මැරෙන්න තමයි ඉතින් අමරෙලගේ සෙට් එක අතෑරියේ නැ අපිට සෝන් එකට දෙන්න කිල් අපි අතියලා වෙ නැහැ කියලා කිලිම්ම ඒ කිල් එක සිකිය කරන් තමයි කිලිම්ම 20 කිල්ස් ගන්න තරම් කිලිම්ම කඩාගෙන ආවේ. ජනිවාරෙන් අපි දන්නවා ඒ හින්දා මේකල ඉතුරු කරන එකක් නැහැ කියලා. මොකද ගොඩක් ඇග්‍රසිව් ප්ලේ කරන ටීම්ස් විදියට තමයි මම දකින්නේ අනිවාරෙන් ඒ දා අනිවාරෙන් මම හිතන්නේ ගන්නේ අන්තිම වෙනදා ගෲප් ස්ටේජස් වගේ අපි දැක්ක අන්තිම සෝන් එක එනවම තමයි අනිවාර්යෙන්. ඉතින් මම හිතන්නේ එන්න පුළුවන් බට් එන්නේ හොඳ කිල්ස් ටිකක් තියාගෙන බැරිම තැන නැත්තම් ඕපන් එකේ ණය දාගෙන ඉන්න ටීම්ස් මෙතන නැහැ. ඉතින් අනිවාර්යෙන් අපි දන්නවා කඩාගෙන එනවා කියලින්ම කිල්ස් සිකියර් කරගන්න ආයි හතර වටෙන් ෆ්ලෑන්ක් කරනවා. ආයි ඒගොල්ලන්ගේ කම්බැක් එක කියලින්ම තියනවා එලකිරි වගේ. ඉතින් අනිවාර්යෙන් අපි දැකපු නැති ටීම්ස් නෙමෙයි ක්ලේ කරන්නේ හැමදාම ටූර්නමන්ට්ස් දකින්න ටීම්ස් තමයි අන්තිමට සෙමි ෆයිනල්ස් වලට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මේකල හැමෝම නෝන් ප්ලේයර්ස්ලා. ඉතින් අනිවාර්යෙන් නෝන් ප්ලේයර්ස්ගේ වැඩ කිඩ අපි දන්නවා අනිවාර්යෙන් හොඳට පර්ෆෝම් කරලා තිනවා හොඳ හොඳ තැන්වල මොකද සිටුේෂන්ස් වල ඉතින් අනිවාර්යෙන් ඉතින් අපි බලමු ඒගොල්ලන්ගේ ටීම්ස් වලට මොනවද වෙන්නේ කියලා. ඉතින් හොඳ එක්ස්පීරියන්ස් දින ටීම්ස් ඒ වගේම හොඳ ටෝර්නමන්ට් වලට නැත්නම් ඉන්ටර්නැෂනල් ස්ක්‍රීම් පාටිසිපේට් කරපු ටීම්ස් ඉඳලා ඒගොල්ලන් දන්නවා දැන් මොකද වෙන්නේ කියලා. ඉතින් ඒගොල්ලෝ දන්නවා සෙමිස් කියන්නේ ලේසි නෑ ගෲප් ස්ටේජස් වල නිකන් එන ස්කුවඩ් වලට ගහලා නැත්නම් අර ඒගොල්ලන්ගේ ෆස්ට් එවර් ටෝර්නමන්ට් එක ප්ලේ කරන්න එන ස්කුවඩ්ස් ඉන්නවා කියලා ඒගොල්ලෝ දන්නවා. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ඒ වගේ ටීම් එකකට ගාලා කිල්ස් ටිකක් සිකියු කරගන්න chance එක තිබ්බ ස්කුවඩ් මේ ගෲප් ස්ටේජස් වල. බට් සෙමිස් කියන්නේ ඒකට ගොඩක් වෙනස්. මේගොල්ලෝ හොඳට එක්ස්පීරියන්ස් දින සුපිරි ස්කුවඩ් ටික තමයි එලා තින්නේ. අනිවාර්යෙන් ඒකෙත් 20 කිල්ස් එක චිකනක් ගහලා තිනා NRC ටීම් එක අවුට් ස්ටෑන්ඩින්. ඉතින් අනිවාර්යෙන් බලමු ඉතින් ඒගොල්ලන්ගේ ටීම් එකට දැන්ටම පළවෙනි මැච් එකෙම 40 පොයින්ට්ස් ඇවිල්ලා ඉවරයි චිකන් දින එකත් එක්ක. ඉතින් කැලින් මේගොල්ලන්ට දැන් තියෙන ප්ලේස්මන්ට් පොයින්ට්ස් දීකු තරම් කිලස් එකක් අරගෙන අන්තිම ටික ඇවිල්ලා නැත්තම් top 5 ටිකකටත් ඔලුව දාගත්තා නම් ඒගොල්ලන්ට හොඳට මැච් දැන්ටවත් ඒ කියන්නේ අපි group නැත්තම් final එක අපි අපිට දාගන්න පුළුවන් වෙන්නේ group නම මේ group එකෙන් teams නමයක් වගේනේ. ඉතින් ඒ teams නම ඇතුළත අනිවාර්යෙන් දැන්ටවත් chicken එක secure කරගත්ත NRC team එක ඉන්නවම තමයි. ඉතින් අනිවාර්යෙන් අපි බලමු මොකද වෙන්නේ කියලා. game එක පට intensive. ඉතින් අනිවාර්යෙන් අපි බලමු aggressive එකත් එක්ක කැලින්ම කට්ටිය camping scene වලට ගොඩාක් අඩුයි. ඉතින් අපි දැකලා රොස් එක දැක්කොත් ඔයගලන්ට පේනවා හැමදාම දකින්න super squad ටිකක් තමයි set ලා තියෙන්නේ. ඉතින් තාම semis first එක යන්නේ second එකෙත් ඔය වගේම load set set ගක්ින්න අයහා පැත්තේ. ඉතින් අනිවාර්යෙන් මේ දවස් දෙක ගොඩාක් මේ දවස් තුන ගොඩාක් එක දිගට අපිට කාස්ටර්ස්ලා කටවහගෙන ඉන්න බැරි තරම් මැච් එකක් තමයි යන්නේ. ඉතින් අනිවාර්යෙන් ඉතින් ආයි අපි දැක්කා එක පාට කොහෙද වලි යන්නේ කියලා හිතාගන්න බැරි තරමට වලි ගන්න එක ටීම්ස් පොකුරු ගාගන්නේ. ඉතින් හතර වටෙන් 3rd පාටි 2nd පාටි 4th පාටි ආෆ්ටර් පාටි ටී පාටි ඔක්කොම එල්ල කෙලින් හිට ගන්න කටි තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. තව මැචස් දෙකක් තියෙනවා. ෆස්ට් සෙමි එක ඉතින් මිරාමාර් එකත් ගොඩාක් ලොකු මැප් එකක්. ඉතින් ඒක මැප් එකේ ස්ට්‍රැටජිස් ගොඩාරියක් වෙනස් අනිත් මැචස් වලට වඩා. ඉතින් ඒ ස්ට්‍රැටජි එක හරියට තේරුම් කරගත්ත මිනිස්සු ටික අනිවාර්යෙන් මෙතන කිල්ස් ටිකයි චිකනයි ගහගන්න පුළුවන්. ඉතින් අනිත් කට්ටියටත් ගොඩක් හොඳ chance එකක් තියෙනවා. ලොකුයි මැප් එක අනිවාර්යෙන් සර්වයිව් වෙනවත් එක්කම කිල්ස් ටිකක් සිකිය කරගත්තත් ගොඩක් හොඳයි. මොකද මේක ක්ලාසික් ගහනවා වගේ නැත්නම් අර රෑන්ක් අප් කරනවා වගේ නිකන් සර්වයිව් වෙච්චාට වාට පොයින්ට්ස් හම්බෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් කිල්ස් තමයි දාගන්න වෙන්නේ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. අනිවාර්යෙන්ම ඉතින් ඒකත් එක්ක ඔයගොල්ලෝ මතක් කරන්න අපේ රුසිය දැන් කියපු දේ තමයි මම ඔයගොල්ලන්ට කියන්නේ. ඉතින් අපේ රුසිය කියපු දේ තමයි ෆස්ට් ක්වොලිෆයර් රවුන්ඩ්ස් වල ගහපු ගේම් ප්ලේ එක මේ ෆයිනල් රවුන්ඩ් එකේ ගහන්න බෑ. ඒ කියන්නේ ඒ ගේම් ප්ලේ ගහන්න අමාරුයි. මේ දැන් ඉන්න ප්ලේයර්ස් ඇත් එක්ක ඒගොල්ලන් ප්‍රොෆෙෂනල් ස්කිල් ඇත් එක්ක මේ වගේ මේ තත්ත්වෙට එන ප්ලේයර්ස් අනිවාර්යෙන් අපි දන්නවා මේ ගොඩාක්ම
හොඳ ස්කිල් ඇති ප්ලේයර්ස් ඉදිරියට එන්නේ. ඉතින් ඒගොල්ලන්ට අර ඉස්සර ගේම් ප්ලේස්ම ගහන්න විදියක් ගොඩක් අමාරුයි. අර නයා වගේ ගහගෙන ඉන්න බෑ. අනිවාර්යෙන් ඇග්‍රෙසිව් ගේම් ප්ලේ එකත් එක්ක අනිවාර්යෙන් ලස්සන ගේම් ප්ලේ එකක් දෙන්න ඕනේ. ඉතින් ඒකත් එක්ක අනිවාර්යෙන් අපි ඒක දැක්කා. අපි මේ වගේ ගේම් ප්ලේස් ඔක්කොම අඳුකද ඔගොල්ලෝ දැක්කා. ඔගොල්ලෝ දැක්කා අපි ෆස්ට් මැප් එකේ ගහපු ප්ලේයර්ස් සෙට් එක. ඉතින් අනිවාර්යෙන් ඒගොල්ලන් තමයි මේ තව මැප්ස් දෙකේ ගහගන්නේ මෙර්මාරගේ සැන්ඔක් එකේ. ඒ වගේම අපි විට්නස් කරන්න පුළුවන් කවුරු දිනයිද මෙතන සේම් ෆයිනල්ස් එකේ නම දෙන තේරන අනිවාර්යෙන් ඉදිරියට යන්න. ඒකද සෙමි 2 එකෙත් නම දෙත් තේරන ඒගොල්ලන් තමයි තලක වදින්න අපේ ෆයිනල් ෆයිනල් බැටල් එකේ. ඉතින් අනිවාර්යෙන් පෙරන්සන්ස් ඔකල බලන් හිටියේ මෙච්චර වෙලාම පෙරන්සන්ස් PUBG Mobile series partner with game royale එකේ. ඉතින් අපි මම හිතන්නේ අපි coming up next එකත් එක්ක පොඩි mini break එකක් කරගෙන ඉක්මනින්ම එනවා ඔයගලන්ට ෆයින් සිස්ටම් ඔක්කොම අරගෙන. ඉතින් guys please stay tuned. සේම් ෆයිනල්ස් 1 එක තමයි ඔයගල බලන් ඉන්නේ. ඉක්මනින්ම අපි එනවා ඒක කන්ටිනියු කරගෙන. Welcome back, parents and PUBG Mobile series partnered with Game Royale. Okay, I think අනිවාර්යෙන් ඔයගොල්ලෝ මෙච්චර කාල බලලා ඇති අපේ අනිවාර්යෙන් අපේ බලමු ෆස්ට් අපි ඉක්මනට යමු අපේ කවුද සේම් ෆයින්ස් 1 and 2 වලට තියෙන ක්වොලිෆයි වෙලා තියෙන ටීම් රොස්ටර් එක කියලා. ඉතින් ගොඩක් අට බහ දෙබ කවුද මේ රොස්ටර් කවුද මේ ටීම්ස් 12 ඒ කියන්නේ අපසාර ටීම්ස් 12 නේ අපේ සෙමි ෆයිනල්ස් 1 and 2 වලට සිලෙක්ට් කරපු සිලෙක්ට් ක්වොලිෆයි වෙලා තියෙන ටීම්ස් කවුද කියලා. ඉතින් අපි ඉක්මනටම රන් තුරුයක් දෙමු ක්වොලිෆයි වෙලා තියෙන ටීම්ස්. ඉතින් ගෲප් 1 ඉඳන්
ගුප් දොලහ වෙනක අප අන්වන සේජස්ටික හෝල් කර එකතක හැම ගුප්කම තුන ගාන තම අන්වන ටීම් තුරක් ගාන තම අන්වන අප කොලිෆයි කරගන්න මේ විදිර ගැන කතේ සෝල පේර ටීම් නම්බ වන්නක එන ISSL WG Elementrix Esports එකතක එන ටීම් ඩිෆරන් මේ වගේ ගයිස් ගුප් වන්නක ඉඳන් ගුප් එක 12 වෙනකම්ම සිලෙක්ට් කළා හිටියා ගොඩක් ප්ලේයර්ස් එකතක ඕගොල්ලන්ට අපි අන්වන පොඩි දෙයක් කියන්නුනේ හැමදාම අපි අන්වන කතා කරද්දී ගුප් 9 එකට අපි ඇත්තම to be decided වගේ තිබ්බා සෝ ගුප් 9 එකේ මේ අපි පොඩ්ඩක් ඒ ගැන කතා කරමු ගුප් 9 එකේ දැන් අපි අන්වන ක්වොලිෆයි කරලා තියෙන ප්ලේස් තමයි මේ ටික. ඉතින් අපි පොඩි ඉෂුව එකක් ගියා ගුප් 9 එක ගැන. ඒක හින්දා තමයි අපි ගුප් 9 එක ස්කිප් කරලා ගුප් 10 11 12 ගැන අපි කතා කරලා තියෙන්නේ. සෝ ගුප් 9 එකේ මෙන්න මේ සෙට් එක තමයි ක්වොලිෆයි වෙලා තියෙන්නේ. අපි සෙමි ෆයිනල්ස් 1 and 2 ගැන මම තරගවා දෙන්න එකට Max DXG SAS Oma Adesus එකතක NA team Destiny තමයි මේ දැ සිලෙක්ට් කරලා තියෙන්නේ. ඒකත් එක්ක මම මේක පොඩ්ඩක් හෑන්ඩ් ඕවර් කරන්න අපේ රුසියට ඔයගොල්ලෝ හැමෝම දැනගන්න ඕනින්ද මේක රුසියට හෑන්ඩ් ඕවර් කරන්න අපේ ටීම් නම්බර් කියන්නේ අපේ ගෲප් නම්බර් 9 එක issue එක ගැන අනිවාර්ය TJ take over කරා. TJ over to you TJ. thank you ලා මුලින්ම අර අපි ඔය slot එකේ එදා අපි match එක ඉවරුනාම match එක ඉවරන වාගේම එතකොට අපි match එක අතතුලදී අපි පොඩ්ඩක් කතා කරා සමහරක් විතර breaking news එකක් අපිට හම් වෙන්න ඉඩ දෙනවා කියලා. ඒත් breaking news එක ටුට්ටක් පරක් වෙලා තමයි හම්බුනේ. ඉතින් හම්බුනා කියලා කියන්නේ අපි මොකද අපිත් එක්ක අපි අර හැමදාම මුලින්ම කියන්න ඕනේ මේ කියන්නේ මේ කතා පොඩි චූටි දිග කතාවක් ඒ සමාගරේ නැත්නම් අපි ටග් ගල කියලා ඉවර කරන්න කටි ටීමේ ජොයින් වෙනත් ගමන් තියෙන හින්දා අපිත් එක්ක එකතුලා ඉන්නේ රෙෆ්‍රිලාගේ ඉඳලා ප්‍රොඩක්ෂන් ටීම් හැමෝම ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන ඒ ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන ටීම් මත අපිත් එක්ක මේ අද වෙනකන් වැඩ කරන්නේ ඒගොල්ලෝන්ට මේක කොහොමද කැච් වෙලා තිබ්බේ මේ කවුද මේ ටීම් එක මේ මොකද මේ ප්ලේයර් මෙච්චර මෙහෙම ප්ලේ කරන්න කියලා. ඉතින් ඊට පස්සේ අපි මේ දේ ගැන අවධානයෙන් හිටියා. ඒකම අපි ඒගොල්ලන් ඒ ප්ලේ ස්කෝඩ් එක ගැන අපි කොච්චර ફોකස් එක බලන් හිටියද කියලා කිව්වොත් අවශ්‍ය ස්ක්‍රීන් ටිකත් අපි ස්ක්‍රීන්ෂොට් ටිකත් ගත්තා. ඊට පස්සේ අපි අර මේ ගොඩක් ටීම්ස් මේ කතා කරලා තිබුණා අපෙන් SR ගන්නවා, يعني SR ගෑන් ස්කින් රෙකෝඩර්ස් ගන්නවා, අනිත් එකෙන් ගන්න නැද්ද කියලා. අපි හැම මේ මැච් එකේම මැචස් ඉවරුනාම අපි හැමෝම චෙක් කරනවා. ඒ කියන්නේ චෙක් කරලා බලලා මොකද මේ මැච් එක යන්නේ රෑන්ක් මැච් එකක්. එතකොට ක්ලෑන් එකේ රෑන්ක් එක අප් වෙන්න කරන දෙයක්. ඒකම අනිත් එක මේ හැම කෙනාටම ෆෙයා ගේම් ප්ලේ එකක් යන්න ඕනේ හින්දා තමයි අපි මේ වෙලේ හැම වෙලේම උත්සාහ කරන්නේ. මේ වෙලාවෙත් අය මැච් එක ඉවරන මොහොතේ අපේ රෙෆ්‍රිලා වගේම ප්‍රොඩක්ෂන් ටීම් එක හැම වෙලේම බොච් එකේ බලන් ඉන්න මොකක් හරි ඉෂුවක් යනවාද හැමදේම ෂෝට් අවුට් කරනවා. අමරකඩ මැච් පරක් වෙන්න තිර තියෙනවා. ඉතින් මේ සිටුේෂන් එක තීදි තමයි ටීම් අපි කියන්නේ ස්ලොට් 9 මැච් එකේදී අපිට හවුනා ප්ලේයර් කෙනෙක් අර මතක ඇති ෆූල් කියලා කෙලින්ම ෆූල් ගන්න එකෙන්ම වටේටම හොඳටම ප්ලේ කරන් ගියා. ඉතින් අපි ෆූල් කිනොත් අපි SR එකක් ගෙනාවා. SR එකේ කිසිම දෙයක් නැහැ හරි පැහැදිලිව තිබුණා. ඉතින් මතක් කරන්න ඕනේ PUBG කම්පැනි එක කියන්නේ Tencent කම්පැනි එක අපේ ලංකාවේ රෙකග්නයිස් කරන් ඉන්න එකම කම්පැනිය Gamer.lk. ඉතින් මොකද Gamer.lk කියන්නේ පොඩි කම්පැනියක් නෙමෙයි අවුරුදු 13ක් තිස්සේ e-sports කියන දේ හදන්න ඒ වගේම හැමදේම කරන ටීම් එකක්. ඉතින් මෙතන පොඩි අද්දතරුව නැහැ. ඔක්කොම ඉන්නේ හොඳ දක්ෂයෝ ටිකක් ඉන්නේ. ඉතින් ඒගොල්ලොන්ත් එක්ක කන්ටැක්ට් එක වැඩ කරගෙන වැඩ කරන් යන කට්ටියක් ඉන්නේ. ඉතින් සමහර වෙලාවට සමහර අය ඉතින් ඉන්න මේ කියන්නේ මේක මේ පොඩි කට්ටියක එකතුලා කරනවා කියලා. ඉතින් gamer.lk කියන්නේ ඉන්ටර්නැෂනලි ගොඩක් ගේම් තියෙන කම්පැනිස් රෙකග්නයිස් කරගෙන අපිත් එක්ක වැඩ කරනවා. ඉතින් අපි ඒකේ හින්දා gamer.lk විදිහට අපි මේ ප්ලේයර් ගැන ඊමේල් එකක් යවලා අපි කතා කරාම ප්ලේයර්ව අපි ආපු රිපෝට් එකට තමයි මේ ප්ලේයර්ගේ 10 years ban වෙන්න වුණා මේ ප්ලේයර්ට. එතකොට ටෝර්නමන්ට් එකෙන් විතර නෙමෙයි බෑන් වුනේ. එයාගේ හැම ප්ලේයර්ගේම ඔය වගේ රිපෝට් එකක් ඇවලා තමයි චෙක් කරගන්නේ. මොකද මේ අපිට ඕගොල්ලෝ සමහරක් කරේ මේ ප්ලේ කරන ප්ලේයර්ස්ව දකින්න මේ ලොබි එකේ තියෙන විශේෂත්වය. මේකේ ලොබි එකේ ස්පෙක්ටර්ලා 80කට ඉන්න පුළුවන්. ඉතින් මේ වගේ රූම් කාඩ්ස් ඔයගොල්ලන්ට කොහෙවත් දකින්න හම්බෙන්නේ නැහැ. ඒකට හේතුව අපි මේ PUBG එකත් එක්ක කතා කරලා ගන්න මේ රූම් කාඩ්ස් තියෙන්නේ. මේ PUBG එකෙන් යවන්නේ මේ PUBG එකේ මේක එක්ස්පෙක්ට් කරලත් බලන්න. එතකොට මේක තනිකර ඉන්ටර්නැෂනල් ටයිප් එකේටම තමයි අපි යන්නේ. ඒගොල්ලෝ එක්ස්පෙක්ට් කරලා ඒගොල්ලෝ මේකේ ටච් එක ඉඳගෙන තමයි යන්නේ. එතකොට මොකක් හරි කවුරු හරි චීටින් වැඩක් කරනවා නම් එයාව ඔටෝමැටික්ම මේ රෙකග්නයිස් වෙනවා. ඉතින් ඒ වගේ සිටුේෂන් එකක් තමයි ඊට පස්සේ ඉතින් අපි මෙහෙන් අපේ රිපෝට් එක අපි හදලා ඇරියා. මොකද අපිට ස්පෙෂලි ප්ලේ ගැන අපිට අපේ රෙෆ්‍රිලත් මේ නෝට් කරන් හිටපු හින්දා කොහොම හරි අපිට දවස් ටිකක් ගියා මේගොල්ලන්ගෙන් උත්තරේ එන්න. කොහොම හරි උත්තරේ ආවට පස්සේ උත්තරේ ආවේ ප්ලේයට ඒ එයාගේ account එක. දැන් ගොඩක් අය දන්නවා ෆෝල් ගන්න මැක්ස් කරන්න අප් කරන්න කොච්චර මේකක් යනවද කියලා. ඉතින් ඒ මැක්ස් කරන්න ඒ වියදම් කරපු එයාගේ වටිනා account එකත් එක්කම තමයි නැති වුණේ. ඒ කියන්නේ
එයා හිතනවා නම් ටෝර්නමන්ට් එකට අපි නැත්තම් තව කවුරු හිතන් ඉන්නවා නම් semi final වල හරි මොනා final හරි VIP keys හරි use කරලා අපි hack ගහලා මේක මේව කරන් ඉන්නවා කියලා ඒක පොඩි හීනයක් විතරයි මොකද තමන්ගේ accounts වල ආදරයක් තියෙනවා නම් ඒ දේ කරන්න ලෑස්ති වෙන්නත් එපා අපි ඒ ගැන හැම වෙලේම අවධානයෙන් ඉන්නවා ඉතින් මේ situation එක ගැන කෙටියෙන් අපි කිව්වේ අපි කතා කරලා යපු report එකට පිටචාර දක්වලා තියෙනවා 10 cent එකෙන් ඒකයි එයාගේ account එක 10 years ban වෙලා තියෙනවා ඉතින් මේ මෙහෙම තමයි මේ situation එක යන්නේ ඉතින් හැමෝටම මතක් කරන්න ඕනේ අපි event එකක් කරද්දි ගොඩක් ප්‍රයා හැම වෙලේම හැමෝ වෙනුවෙන් කරන කාගේවත් පැත්තක් favor කරගන්නෙත් නැහැ මොකද හැමෝම අපිට ඕනේ මේ community එක ඉස්සරහට අරන් යන්න මිසක් හැමෝම එකතු කරගෙන නැතුව අර කට්ටියක් අල්ලලා කට්ටියක් අරන් යන්න නෙමෙයි ඉතින් හැම වෙලේම try කරන එකයි ඉතින් අපි මේ players ලා හදන්නෙත් international අරන් යන්න අවශ්‍ය නිසා ඉතින් මේක rank tournament එකක් වෙන්නත් ඒකයි අනිත් එක මේ PUBG M logo එක officially අපිට use කරන්න අවස්ථරේ තියෙන්නේත් අපි මේ Tencent ලත් එක්ක තියෙන කතාබහ agreement උත් එක්ක ඉතින් මේ situation එකෙන් අපි බලමු තව දවස් ටිකක් ගියාට පස්සේ තව එහෙම ප්‍රයල සම්මුණොත් අපිට කියන්න තියෙනත් ඒගොල්ලන්ටත් මේ දේම තමයි වෙන්නේ. ඉතින් එහෙම කරන්න එපා. ප්‍රයා ගේම් ප්ලේ එකක් අරන් යන්න. ඊට පස්සේ අපි අපි ඔව් ඒක නිසා ඉතින් දැන් ඉදිරියට ඒගොල්ලන්ගේ ලංකා ඉස්සර තියෙන හැක ටෝර්නමන්ට් එකක්වත් ප්ලේ කරන්න හම්බෙන්නේ නැහැ. මොකද අපි ඔෆිෂියලි gamer.lk එකෙන් බෑන් එකක් දුන්නා කියන්නේ මුළු ටෝර්නමන්ට් සීරීස් ඔයකව ප්ලේ කරන්න හම්බෙන්නේ නැහැ. ඉතින් එතකොට එයාට වෙන නමකින් ගිහිල්ලා account හදාන් ගියත් ප්ලේ කරන්න හම්බෙන්නේ නැහැ. මොකද එයාගේ ඇත්ත නම එනං NIC එකෙන් චේන්ජ් කරගෙන තමයි ප්ලේ කරන්න වෙන්නේ. ඔෆිෂියලි දීලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ ඔය එහෙම කරන්න එපා. ඕගොල්ලන්ගේ දක්ෂතාවයෙන් ප්ලේ කරන්න. එහෙනම් අපිට තියන කියන්න තිබ්බ කතා පොඩක් දිග වෙන්න ඇති ඒත් අර මේ කරන කවුරු අර කුතුහලයෙන් බලන් හිටියා නම් එදා ඇයි MVP ප්ලේ කෙනෙක් නැත්තේ මොකද MVP ප්ලේ වෙලා තිබ්බේ හැක් කරලා ප්ලේ කරපු කෙනා. ඉතින් එයාගේ රිසල්ට් එක අවුට් කරනවට වඩා හොඳයි අපි ආව තියාගෙන පොඩ්ඩක් හිටියා බලන්න මොකද රිසල්ට් එක ගන්න. ඉතින් සිටුේෂන් එක ඕක තමයි උනේ. ඉතින් මෙතන ඉඳලා වැඩ කරන අපි තුන්දෙනා පෙවුනට අපි පිටත් ගොඩක් අය වැඩ කරනවා. ඉතින් මේ වැඩ කරන කවුරුවත් අර ආයි මතක් කරන්න ඕනේ නිකන් අර ලද බොලද පොඩි ළමයි නෙමෙයි ඉන්නේ හොඳට මොලේ තියෙන වැඩ කරන දාන්න ඩක්ෂියෝ ටිකක් එකතු වෙලා ඉන්නේ. ඉතින් අර කිරිසප්පයෝවත් නෑ මෙතන. මොකද ඒ කියන්නේ අර තීරිසප්පයෝ කියන්නේ අර කිසිම දෙයක් තේරෙන්නේ නැති අය ඉන්නේ. එහෙමයි නෙමෙයි ඉන්නේ හොඳට මේ සමාජ ජනම තියෙන ඒකම හැමතැනම හොඳ කන්ටැක්ට් එකක් හදන් තියන් ඉන්න කට්ටිය. ඉතින් අර ඒගොල්ලොන්ත් එක්ක දිගටම අපි වැඩ කරන හින්දා මේ වගේ සිටුේෂන් ආවම අපිට ඉක්මනට ඊසි හැන්ඩල් කරන්න. ඉතින් අපි ෆෙයා ගේම් ප්ලේ එකක් එතකොට ෆෙයා ඉවෙන්ට් එකක් අරන් යන්න හැමෙලිම ට්‍රයි කරනවා. ඉතින් ඕක තමයි දැන්ට කියන්නේ සිටුේෂන් එක කියලා. ඉතින් හැමෝටම කියන්න තියෙන්නේ ඉස්සරහා මැචස් තවත් තියෙන දෙකයි. ඒ කියන්නේ දවස් දෙකයි තියෙන්නේ. මේ දෙකේ හොඳට ප්ලේ කරන්න නැත්නම් අපරාදේ තමන්ගේ පර්සනල් account උත් නැති වෙලා ඉස්සරහට ටෝර්නමන්ට් නැති වෙන්න පුළුවන්. ඉතින් ඕක තමයි කෙටියෙන්ම අපි අර slot 9 එකේ වෙච්ච ස්ටෝරි එකත් එක්ක අනිත් යටත් පොඩි දැනුම් දීමක් දුන්නා. අනිවාර්යෙන්ම. ඉතින් එන්නේ මේ විදිහට තමයි guys ඔයගලන්ට ඒ විදිහට කිව්වේ. ඉතින් මමත් ඇත්තම කිව්වොත් ඔය ගැන වැඩියම මම එක්ස්ම ගොඩක් මම ඇත්තම කිව්වොත් මම ප්ලේ කරන PUBG මමත් පර්සනලි ආසම ගේම් එක. බට් ඒකත් එක්ක මම ඇත්තම කිව්වොත් හිතුවේ නෑ අර අච්චර ලොකුවට වේදම් කරන්න ඕනේ කියලා අපේ ගන්න එකේම අප් කරන්න. බිකෝස් එහෙම තියෙද්දිත් මම හිතන්නේ ඔයගොල්ලෝ ගොඩාක් රිස්ක් එකක් ගන්න මේ වගේ දෙයක් කරද්දිත්. ඉතින් ඒ වගේම ගයිස් අපිට ෆුල් සපෝට් එක තියෙනවා Tencent වලින්. අපිට අනිවාර්යෙන් අපේ හයි එන් ඒ වගේ ටැක්ස් සපෝට් එක තියෙන හැම දෙයක්ම අනිවාර්යෙන් සපෝට් දෙනවා. ඉතින් ගයිස් මම කියන්නේ ඔයගොල්ලෝ පර්සනලි කියන්නේ අනිවාර්යෙන් ඒ දෙයක් මම කියව ගොඩාක්ම අනිවාර්යෙන් කියන්නේ එහෙම දෙයක් චීට් කරන්නත් ඕනේ නැහැ මේ වගේ ගේම් එකක් ගහන්න. අනිවාර්යෙන් අපි පර්සනලි අපේ හිතට එකඟ වන්වරෙන් ගේම් එක ප්ලේ කරන්න ඔයගොල්ලෝ කොච්චර තත්ත්වයක් ආවත් අනිවාර්යෙන් ඔයගොල්ලෝ දන්නවා අන්තිමට ඔගොල්ලෝ දෙන්නේ හොර කරලා මොකද නෙමෙයි කියලා. ඉතින් අනිවාර්යෙන් ඒ විදිහ තමයි මේ ගේම මේ වුනේ. ඉතින් අනිවාර්යෙන් අපිට සම වෙන්නේ ප්ලේ එහෙම දෙයක් උනාට බට අනිවාර්යෙන් හැමෝම ඉගෙන ගන්න ඕනේ එහෙම දෙයක් වෙද්දි ඒක පොඩ්ඩක් හැමෝටම අවශ්‍ය බවත් එක. ඒකත් එක්ක අනිවාර්යෙන් තෑන්ක්යූ සෝ මච් ටීජ් එක එක්ස්ප්ලেইন කරාට. ඒකත් එක්ක අපි රුසියාගේ පැත්තට පොඩ්ඩක් අපි යමු. රුසියා ඔයා දැන් අනිවාර්යෙන් අපේ පර්සනල් අපි දැක්ක අපේ ගොඩක් ගේම් ප්ලේස් එහෙම දැකලා දෙනවා මිරමාන් මැප් එකේ තමයි අනිවාර්යෙන් ඒ විදිහ දැක්කා. ඉතින් ඔයා හිතන්නේ දැන්ට අපේ සෙම් ෆයිනල්ස් මැච් 2 එක ඔයා දැකලා නැහැ රෙඩිද නැද්ද කියලා වක්වත් දන්නවත් දන්නේ නැහැ. සෙම් ෆයිනල්ස් 2 එක ඔයා හිතන්නේ අනිත් ස්කොට් එක ගේම් ප්ලේ එක මොන වගේ වෙයිද කියලා ෂුවර් එකක් තියෙනවද? මට තේරුණා.
අනිවාර්යෙන් ඒක අනිවාර්යෙන්ම වෙන්න ඕනේ දෙයක් මොකද මේ ටූර්නමන්ට් එකේ නැත්තම් අර ගෲප් ස්ටේජස් වල දැන් හැමෝම මම ඉස්සෙල්ලා කිව්ව විදිහටම අර හැමෝම ප්ලේ කරන්න යනවානේ කියන්නේ එක්ස්පීරියන්ස් නැති කට්ටිය වෙන්න පුළුවන් පළවෙනි ටීම් එක වෙන්න පුළුවන් පළවෙනි ටූර්නමන්ට් එක වෙන්න පුළුවන් ඉතින් එහෙම කට්ටිය නෙමෙයි මං හිතන විදිහට මෙතන ඇවිල්ලා ඉන්නේ ඉතින් අනිවාර්යෙන් එක්ස්පීරියන්ස් දින හොඳට හැමදාම ඩේලි කස්ටම් රූම්ස් ප්ලේ කරලා ලංකාව මිනිස්සු කොහොමද ප්ලේ කරන්නේ කියලා නැත්තම් හැම ස්කෝඩ් එකක් ගැනම නැත්තම් හැම ප්ලේ කෙනෙක් ගැනම ඇනලිස් එකක් ගන්න පුළුවන් ගිදී කට්ටියක් තමයි මෙතන සෙට් ලා තියෙන ඉතින් ෆස්ට් එකේ අපි දකිනවා දැන්ටමත් හොඳ ලීඩ් එකක තමයි ඉතින් උඩින් ඉන්න ටීම් අපිට ස්ටැටිස්ටික්ස් ආවම අපිට බලා ගන්න පුළුවන් ඒ කොහොමද ෆස්ට් ඇන්ඩ් තර්ඩ් ඉන්න ටීම්ස් වලට කොච්චර ලොකු ગેප් එකක් තියෙනවද කියලා අනිවාර්යෙන් අපි බලමු මොකද වෙන්නේ කියලා අනිවාර්යෙන් බලමු අනිවාර්යෙන් මොකද වෙන්නේ කියලා ඉතින් සෙකන්ඩ් සෙමිස් එකත් මේ වගේම ගොඩක් හොඳ ටීම්ස් වලින් පිරිච්ච තැනක් ඉතින් අනිවාර්යෙන් එතකොට මොකද වෙන්නේ කියලා අනිවාර්යෙන් බලමු මොකද වෙන්නේ කියලා ඉතින් මොකද අපි දැක්කා දැන් නැත්තම් එල්ලා සිටීම් මේ ගැන කතා කරොත් ඒගොල්ලන්ට ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන ටීම්ස් ඉතින් ඒ වගේම අපි දැකලා තියෙනවා දැන් සෙකන්ඩ් ගෲප් එකේ නැත්තම් මේ ගෲප් එකේ නැති කට්ටිය තව 18ක් එහෙම් පිටින්ම අනිත් එකේ ඉන්න ඉතින් අපි බලමු ඒගොල්ලන්ගේ පැත්තේ මොකද වෙන්නේ කියලා අපි දැන් ස්ටෑන්ඩින්ග්ස් එන්නත් තියෙනවා ඉතින් ඒ පැත්තෙන් අපි ස්ටෑන්ඩින්ග්ස් ආවම අනිවාර්යෙන් අපි බලමු මොකද වෙන්නේ කියලා අනිවාර්යෙන් බලව මොකද වෙන්නේ මං හිතන විදිහට ගොඩක් හොඳ චාන්ස් එකක් තියෙනවා හැම ටීම් එකකටම වින් කරන්න. ඉතින් ඒ වගේම හොඳ ස්ට්‍රැටජීස් තියෙන්න ඕනේ මේක ප්ලේ කරන්න. මොකද ඉන්නේ සුපිරිම ස්කොඩ්ස්. ඉතින් අනිවාර්යෙන් බලන්න ඕනේ මොකද වෙන්නේ කියලා. අනිවාර්යෙන් මේකත් එක ඉතින් රුසිය තැන්කියු සෝ මච් අනිවාර්යෙන් කට්ටියට ඔබ කිව්වට ඉතින් අනිවාර්යෙන් අපි දන්නෙත් නැහැ සේ ෆෑන්ස් මැච් 2 එක මොන වගේ වෙයිද කියලා කස් අනිවාර්යෙන් අපි දැක්කා ඔච්චර ක්වොලිෆයර්ස් අතරින් මේ සෙට් එක තමයි මේ තරග වලින් ඒ වගේම අන්තිම සෝන් එක අපි දැක්කේ නැත්නම් කොහොමද සෝන් නම්බර් 8 එකක් සර්න් එකක් කියලා මං හිතන්නේ අපි දැක්කේ නැහැ ගේම් ප්ලේ එක ඊට කලින් ගොඩක් මෙන් දුනා ඉතින් ඒකත් එක මං හිතන්නේ අපිට යන්න වෙලාවක් ඇවිල්ලා තියෙන අපේ ස්ටෑන්ඩින්ග්ස් බලන්න පුළුවන් ෆස්ට් මැච් එකේ ප්‍රතිඵල ටික අපි බලාගෙන අවස්ථාවක් තියෙනවා අපි ඒකත් එක රුසිය ඩීජේ බලමු ෆස්ට් මැච් එකේ ප්‍රතිඵල ටික ඉතින් ගයිස් ඔයගොල්ලෝ බලන්න මේ ටීම් නම්බර් 18 එක 17 නේ මේ විදිහටම වෙදෙන මාෆියා වෙදෙන මාෆියා ගෑන් එක 18 වෙනි අවස්ථ මේ 18 වෙනි ප්ලේස් එකට ඒකට 17 වෙනි ප්ලේස් එකට වෙදෙනවා AEL ක්වා විදිහට වෙදෙනවා මත ප්ලේස්මන්ට් පොයින්ට් ප්ලේස්මන්ට් සෝරි ප්ලේස්මන්ට් එක 17 and 18 ප්ලේස් එකට අපි යමු next ප්ලේස්මන්ට් ටික කවුද අරගෙන තියෙන්නේ කියලා ඉතින් ගයිස් ටීම් නම්බර් 6 අපි වෙදෙන 16 වෙනි ස්ථාන ඉඳන් 9 වෙනි ස්ථාන වෙනකන් AEDCW වෙදෙනවා WG NRC Infinity Club වෙදෙනවා and 14 ප්ලේස් the Raiders 13 ප්ලේස් Max 4 Knights 12th place Max Battle Queens held you know අනිවාර්යෙන් ලස්සන ගේම් ප්ලේ එකක් දීලා ඒකත් එක මම කියන්නේ හිටියේ ඒක අපි ඒගෙන අනිවාර්යෙන් කතා කරමු ඉතින් ඒකත් ටීම් නම්බර් 11 එකේ සයිෆර් ඇවිල් තියෙනවා and Oma ටීම් නම්බර් 10 වශයෙන් ඇවිල් තියෙනවා and 9th place එකට the unpredictables ඇවිල්ලා තියෙන ඒකත් එක බලමු 8th place ඉඳන් first 8th place නේ first place වෙලා තියෙන්නේ කවුද කියලා ඉතින් අපි අනිවාර්යෙන් දන්නවා first place එක අපිට කියන්න අවස්ථාවක් කියන්න ඕනේ නැහැ කසෝ ඔක්කොම දන්න කට්ටිය දැක ගේම් එක බලපු කට්ටිය එරංගල් මැප් එක මොකද උනේ කියලා බලපු කට්ටිය අනිවාර්යෙන් දන්න මොකද දෙනුනේ කියලා ඒකත් 8th place ඇවිල් තියෙනවා NISSL team එක මෙතනයි placement 7 වෙනි place එක sorry yes placement එක 7 වෙනි එක ඒකට placement points 5ක් අරගෙන total points 6ක් අරගෙන 8th place NISSL clan එකනවා ඒකට 7th place එක පිටිපස්සම ඉන්නවා NISSL death wish එනවා 7th place වලට 6th place වලට NA team destiny 5th place වලට max blood bros level දෙනවා and ඒකට 4th place වලට max zeus imax level දෙනවා මෙතන 14 total points අරගෙන ඒකට 3rd place වලට WG team x9 16 total points are gonna and guys anyone second place all dine second place na frag code black all dine 20 total points are gonna and 14 place one points are gonna ekate kills hayakut are gonna and api anyone witness karapude erangal map ekak gameplay sandi varema lasana gameplay sila 20 kills are gonna placement ekak first place are gonna placement points ekata 20 kambela total points 40 ak are gonna wg no rules me semi finals one eke ඉදිරියෙම ඉන්නේ ෆස්ට් මැච් එකෙන් පස්සේ ඉතින් අනිවාර්යෙන්ම අපි විට්නස් කරා මේ ගේම් ප්ලේස් එක මොකද කියලා ඒ දැන් තමයි අපි දැක්කේ එතන ටීම් නම්බර් 1 එකයි ටීම් නම්බර් 2 එකයි කියන්නේ no rules free frag code black ගේ
ඇත්තමක පොයින්ට්ස් ගැප් එක සෝ පොයින්ට්ස් ගැප් එක මම එච්චර හිතුවේ නැහැ බට් පොයින්ට්ස් ගැප් එක පොඩ්ඩක් තියෙන 20ක පරතරයක් සෝ 20ක පොයින්ට්ස් පරතරයක් තියෙනවා කියන්නේ මම හිතන්නේ ඒගොල්ලන්ට ඒක ප්ලේස්මන්ට් එක ගත්ත ප්ලේස්මන්ට් එකක ඒ කියන්නේ ෆස්ට් ප්ලේස් එන පොයින්ට්ස් සංඛ්‍යාව තමයි මේ 20ක් කියලා කියන්නේ ඒකත් එක්ක අපි කිල්ස් ගත්ත කිල්ස් 20ක ඩිෆරන්ස් එකක් තියෙන්නේ ඉතින් අනිවාර්යෙන් මම හිතන්නේ අපේ ෆ්‍රැග් කෝට් වෙනම ගේම් ප්ලේ එකක් කියන්නේ අනිවාර්යෙන් සෙකන්ඩ් මැප් එකේ ලොකුවට එන්න ඕන නම් මම හිතන්නේ ප්ලේස්මන්ට් පොයින්ට් එක ගොඩක් අවශ්‍ය වෙනවා කිල්ස් ටික පැත්තකින් තිබ්බත් ඉතින් අපි ටීජේ ගාම ටීජේ ඔය ඇත්තට මොකද හිතන්නේ මේ සෙකන්ඩ් මැච් එක ගැන ෆ්‍රැග් කෝඩ් බ්ලැක් මොන වගේ ඒ කියන්නේ මොන වගේ ගේම් ප්ලේ එකක්ද ඇත්තම කිව්වොත් දෙන්න ඕනේ මේක ඒගොල්ලන්ට ඕවර්ටේක් කරන්න මේ පොයින්ට්ස් එක කෝස් අපිට ඇත්තම කිව්වොත් ෆ්‍රැග් කෝඩ් බ්ලැක් විතරක්ම කියන්න බෑ ඒ මොකද්ද එතන කරන්න ඕනේ කියලා ඒ කියන්නේ වෙන ටීම් එකක් ආවත් කියලාත් අපිට ඒක හිතක් තියෙනවා බට් අනිවාර්යෙන් මෙතන මම පොඩ්ඩක් පැහැදිලි කරන්නේ ෆ්‍රැග් කෝඩ් බ්ලැක් දැන්ට 20ක් කරන් දෙනවා බට් ඉතින් මේගොල්ලෝ පාස් කරලා අනිවාර්යෙන් ගොඩක් ඉදිරියට එන්න ඕන නම් මොන වගේ දෙයක්ද ඒගොල්ලන්ට ඇත්තම කිව්වොත් කරන්න ඕනේ හෙලා මේකයි සීන් එක තියෙන්නේ අර අපි කිව්වාගේ අර රුසියා රුසලා කිව්වා මේකේ ඉන්න ප්ලේස්ලා ඔක්කොම අර අපි අර කිව්වනේ මේක දැන් අර ක්වොලිෆයිඩ් මැචස් වලින් හොඳටම ගහලා ටෙම්පරාදු වෙලා টপ 3 ආපෝ තමයි මෙතන ඉන්නේ ඉතින් ඒගොල්ලෝන්ගේ දක්ෂතාවය අපි අර දා දැක්කා ක්වොලිෆයි රවුන්ඩ් එකේ අපි දැක්කා ටීම් කිල් 26ක් ගත්තා වන් මෑන් ෂෝට් ඇවිල්ලා ඒගොල්ලෝ චිකන් ඩිනර් එකත් එක්ක ඇවිල්ලා පොයින්ට් 46ක් අරන් ගියා අන්තිම මැච් එකේ ඉතින් ඒ වගේ දේවල් කරපු ටීම්ස් තමයි මෙතන ඉන්නේ ඉතින් අපිට තවම කියන්න බෑ ෆයිනල් මැච් එකෙන්ම මෙරමා මැප් එකෙන් මෙහෙම කරන්න වෙයි කියලා මොකද මේගොල්ලන්ට කියලා දෙන්න يعني මේගොල්ලන්ට කතා කරලා කියා ගන්න නැත්තම් මෙහෙම වුණොත් හොඳයි කියලා කියන්න ඕනේ නැහැ මේගොල්ලෝ සිටුේෂන් හොඳට හැම වෙලේම හෑන්ඩල් කරපු කට්ටියක් මේ ඉන්නේ මම හිතන්නේ වැඩි වෙලාවක් යන්න කලින් ඒගොල්ලෝ ඔප්පු කරලා පෙන්නයි මොකද ඒකට හේතුව මේ ඒගොල්ලන්ගේ තියෙන හැකියාව වෙනස් වෙන්න තප්පර ගානක් යන්නේ මොකද ඒගොල්ලන්ට හරි පස් සෝන් එක ස්ටාර්ට් වෙන්න කලින් ඒගොල්ලෝ හොද ලූට් සෙක්ෂන් එකක් හදාගත්ත ගමන් මේගොල්ලන්ගේ එන්ජින් ස්ටාර්ට් වෙනවා ඒක කොහොමත් වෙනවා හැම ටීම් එකෙන් මේ ඉන්න ටීම් සෙට් එක ගත්තම ඉතින් මේ ඉන්න ටීම් සෙට් එකේ අර මේ ගොඩක් අඩ අපි දැක්කේ ඒගොල්ලෝ ලූට් සෙක්ෂන් එක හදා ගන්න බැරුව තමයි ස්ට්‍රගල් කරගෙන හිටියේ රංගල් මැප් එකේ ඉක්මනට ලූට් හදාගත්ත ටීම්ස් ඉක්මනට ඇවිල්ලා කිල් ටයිස් සිටි ගන්න try කරා ඉතින් අපි බලමු තව ෂූටි වෙලාකින් මොකද මෙරමා මැප් එකේ අර අපි වෙනදර කතා කරනවා වගේ ලූට් නම් අඩුයි ඉතින් ඒකින්ද මේකට අර වගේම ට්‍රැවල් එකක් යන්න වෙනවා කොහොමත් ඒ ගිහිල්ලත් ඉක්මනටම කිල්ටර් සිකියුර් කර ගත්තොත් මං හිතන්නේ මේ තරඟේ NRC ගත්ත එක හොඳ කඩකට තරඟයක් දෙන්න පුළුවන් ටීම්ස් ඉන්නේ ඉඳා අනිවාර්යෙන් මේගොල්ලෝ හොඳ තරඟයක් දෙයි කියලා ඉතින් අපිටත් අර ඒ දවස් සමහර දවස් අපි දැක්කා සමහර ස්කෝබ් එක ක්වොලිෆයි මැචස් වල බෝරින් සමහර දවස් වල කම්මැලි මේකලෝ දැම්ම ගහ ගන්නෙත් ඒක නැති වෙයි ගොඩක් දුරට මොකද මේකේ ඉන්න ටීම් එක අර සෙමි ෆයිනල් වලට ජන්නම බලාගෙන ආපු ටීම්ස් ඉන්නේ ඉතින් සෙමි ෆයිනලින් ලීඩ ගිහිල්ලා ෆයිනල් යන්න ආපු අය ඉතින් ඒක හින්දා අර තව චූටි වෙලාවකින් මේ ආරම්භ වෙන මේ මැච් එක අපි බලමු ෆයිනල් එකට කවුරු යන ටීම්ස් අට මේ ෂොට් එකෙන් කියලා ඉතින් අපි මේ ටීම් අට යනකම් අපි හදාගන්න දැන් අපිට අර ඔළුවේ තියෙන ටීම් අට මේ යයිද නැත්නම් අලුතෙන් ටීම්ස් දෙක තුනක් හරි එකතු වෙලා මේ ටීම් අට කෙලින්ම ෆයිනල් එකට ෆ්ලයි කරයිද කියලා ඉතින් අපි බලමු තව චූටි වෙලාවකින් අපි මෙරම මැච් එකත් පටන් ගන්න සූදානම් ඒක කියමු මොකද අර අපිට කියන්න බෑ මේ දවස්සේ මොකද අර අර තියෙන සිටුේෂන් එකත් එක්ක හෙලා මිරමා මැප් එකේ මෙහෙම ගහයි කියලා කියන්න බෑ මොකද මේ මිරමා මැප් එකේ අනිදිකර චේන්ජ් එක ගන්න මැප් එකේ හින්දා අපි තා චූටි වෙලාවකින් බලමු මේගොල්ලන්ගේ මූවමන්ට්ස් කොහොමද කියලා අනිවාර්යෙන්ම ඉතින් මම රුසිය දිහා බලන් ඉඳි මම හිතේ අපේ රුසිය ආසම සපෝට් කරනම ටීම් එකක් මෙතන ඉන්නවා ඉතින් රුසියගේ මම හිතන්නේ ෆේවරිට් ටීම් එකක් මම හිතන්නේ බැටල් ක්වීන්ස් කියලා ටීම් එකක් තියෙනවා මම හිතන්නේ අපි අනිවාර්යෙන් රුසියගේ ෆේවරිට් ටීම් එකක් වශයෙන් රුසිය දන්නා දන්නෙත් නෑ හෙලා ප්ලීස් ඒ මම හිතන්නේ අනිවාර්යෙන් අපි දැක්කා ඉතින් වාකියනේ රුසිය අනිවාර්යෙන් අපේ ගොඩක් ටීම්ස් මේ විදිහට තනග වදිනවා එකත් එක බැටල් ක්වීන්ස් කියන්නේ අපි අනිවාර්යෙන් මම හිතන්නේ දන්න විදිහට අපේ ගර්ල් ගේමර්ස් වගේ කියන්නේ ගේමර් ගර්ල්ස් වගේක් මම දන්න විදිහට හරිනේ වැරදිද හරි හරි ඒවා ඩාන්ස් ක්ලික් अनिवार्य थिंग गेम गर्ल्स वगैरह की नहीं मांगी थाना पे रूसी के ऑल टाइम फेवरेट सेट टैक वगैरह नहीं सो रूसिया ඔයා හිතන්නේ ඒගොල්ලන්ට ඉදිරියට එන්න ඒ කියන්නේ ඒගොල්ලන්ට අනිවාර්යෙන් ලොකු ගේම් චේන්ජ් එකක් තියෙනවද මේ වගේ ඒගොල්ල මොන වගේ ගේම් චේන්ජ් එකක් දෙන්න ඕනේ ගේම් චේන්ජ් එකක් දෙන්න ඕනේ මේ ඉදිරියට එන්න ඒ කියන්නේ මෙරම මැප් එකකට මොනවාරි ඇඩ්වයිසස් වගේ තියෙනවද
ඒගොල්ලන්ට විතරක්ම ස්පෙසිෆික් එකක් නෙමෙයි අනිවාර්යෙන් හැම ටීම් එකක්ම ෆලෝ කරන්න ඕනේ මේක. ඉතින් ඒ කියන්නේ ලයික් දැන් මේ වගේ හොඳ ටීම්ස් ඉන්නකොට අර නිකන් අර හොයලා ගිහින්ලා ගහන්න කට්ටියක් ඉන්නවා. ඉතින් ඒ කියන්නේ අපි දැක ගන්නට සිටි ටීම් එක පුළුවන් තරම් ඒගොල්ලන් හොයලා ගිහින්ලා ස්පෙසිෆික් කරගත්තා. බට් ඒගොල්ලන්ට අර එක්ස්පීරියන්ස් එකත් එක්ක අනිත් ටීම්ස් වලට තියෙන ප්‍රෙෂර් එක ඒගොල්ලෝ තේරුම් ගත්ත හින්දා අනිවාර්යෙන් BR ටීම් එකක් වගේ අමුතු එකක් අරගෙන කෙලින්ම කඩාගෙන ගියා වුණ ඉස්සරහ අපි දැක්ක කෙලින්ම ඕපන් එකේ ඉඳලා ඒ හින්දා දැන් හොඳ චාන්ස් එකක් තියෙනවා NRC ටීම් එකට නැත්තම් චුට්ටක් මෙතනින් බැක් වෙලා හිටියත් ඒකට කිසි ප්‍රශ්නයක් නැහැ මොකද අනිත් ටීම්ස් අතින් ගත්තොත් ඒගොල්ලෝ දැන්ටමත් උඩ ඉන්නේ ඉතින් අනිවාර්යෙන් ඒගොල්ලෝ දැන් ඇග්‍රෙසිව් තව ප්ලේ කරන්න කිව්වොත් ඒගොල්ලන්ට තව නැත්තම් අවුට්ස්ටෑන්ඩින් ෆිනිෂර් එකකට යන්න පුළුවන් වෙයි නැත්තම් අවුට්ස්ටෑන්ඩින් ඉවර කරගන්න පුළුවන් වෙයි ඉතින් අපි අනෙන් අවුට්ස්ටෑන්ඩින් ඉවර කරගන්න පුළුවන් වෙන්න තැන ඉඳලා එතකොට ඒගොල්ලෝ නැත්තම් මේ මැචස් ටික නැත්තම් උදේ පාන්දර වයිප් අවුට් වෙලා ගියොත් අපි ඒ වගේ තැන් ගොඩාරියක් දැක ඒ උනාට ඒගොල්ලෝ මේ ෆයිනල් එකෙන් විසි වෙන්න තියෙන අවස්ථාව ගොඩාරියක් අඩුයි මොකද ඒගොල්ලෝ දැන්ටමත් 40 පොයින්ට්ස් අරගෙන තියෙන එක මැච් එකේ විතරක් අපි ෆයිනල් සෝට් ටීම්ස් නාමයක් සිලෙක්ට් කරලා ඒ ටීම්ස් නාමය අතර අපි දැක්කා තියෙන චූටි චූටි අන්තිම එක කියලා මම දැක්කා 9th ලඩ වගේ තියෙන පොයින්ට්ස් 6ක් වගේ චූටි ගානක් එතකොට ඒ අතර ගැප් එක පැක්කොත් 34ක ගැප් එකක් ලොකුම ලොකු ගැප් එකක් තියෙනවා ඒගොල්ලන් එලියට විසි වෙන්න තියෙන chance එක ඉතින් එලියට විසි වෙන එකක් නැහැ කියලා හිතන ඒ උනාට අර අනිත් ටීම්ස් වලට තියෙන පුළුවන් තරම් කිල්ස් ගන්න අතරේ පුළුවන් තරම් මේ මැචස් තුනෙන් එක මැච් එකක් හරි චිකන් ඩින එකක් සිකියු කරන් කිල්ස් 10ක් අතර වගේ පරතරයක් ගත්තත් අනිවාර්යෙන් ඒගොල්ලන්ට ඇතුළට එන්න පුළුවන් යට ඉන්න කට්ටියට ඉතින් අනිවාර්යෙන් මතක් කරන්න කැමති ප්ලේ කරන හැම ටීම් එකම ඔයගොල්ලෝ මෙච්චර දුර ඇවිල්ලා තියෙනවා ගිව් අප් කරන්න එපා පළවෙනි මැච් එකේ මෙහෙම උදේ පාන්දර කෑබයි කියලා මොකද මෙතන ඉන්නේ සුපිරිම ටීම්ස් ටිකක් නැත්තම් ක්වොලිෆයි වෙලා තියෙන්නේ හොඳම ටීම්ස් ටිකක් ඒ හින්දා පිටක් අමාරු වෙන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ෆස්ට් ටයිම් නම් බට් එක්ස්පීරියන්ස් එක අනිවාර්යෙන්ම ගන්න එක්ස්පීරියන්ස් එක අනිවාර්යෙන්ම ගන්න එතකොට නෙක්ස්ට් මැචස් වලට අනිවාර්යෙන් ගොඩක් ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් ඔයගොල්ලන්ගේ මැචස් නැත්නම් ඔයගොල්ලන්ගේ ඇතුළෙන් වාට දැනෙයි අපිට එච්චර දෙයක් මේකේ දැනෙන්නේ නැහැ කියලා මේක සෙමිස් නැත්නම් ටෝර්නමන්ට් එක සෙමිස් විදියට වාට දැනෙන එකක් නෑ මං හිතන විදියට ඉතින් මටත් ලොකු එක්ස්පීරියන්ස් එකක් නැහැ ටෝර්නමන්ට්ස් ප්ලේ කරලා මොකද අපිට එමියුලේටර් ප්ලේ කරන කට්ටියට ගොඩක් ටෝර්නමන්ට් සෙට් වෙන්නේ නැහැ ඉතින් මොබයිල් කට්ටියගේ ගහනවා බලන් ඉදලා ඒගොල්ලන්ට අපි එතන හිටියනම් අපිට තේරෙන විදිය අපිට හිතන දේවල් කියලා අපිට මෙහෙම කියලා හිතා ගන්න පුළුවන් නැත්නම් මටත් එහෙම පර්සනලි එහෙම එක්ස්පීරියන්ස් එකක් නැහැ මෙහෙම වෙනවා අපි මෙහෙම කරන්න ඕන මෙහෙම කරන්න ඕන කිති අපි එළියේ ඉඳන් මැචස් ගොඩක් කාස් කරලා නැත්නම් අපි ස්පෙක්ට් එකේ ඉඳලා ඒගොල්ලෝ කොහොමද ප්ලේ කරන්නේ කියලා නැත්නම් අපි මේ මැච් එක මේ ගේම් එක දැන් අවුරුදු දෙකකටත් කිට්ටු වෙන්න ඉඳන් දෙකකටත් දෙකා මාරකටත් කිට්ටු වෙන්න ඉඳන් ප්ලේ කරනවා එතකොටත් එක්ක ඉතින් ඒ ගහලා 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 දැකලා මේ කාස් කළාම නැත්තම් වෙනම කස්ටම් රූම් සීරීස් කළා අපේ චැනල්ස් වල ඉතින් හොඳට දැකලා තියෙනවා කොහොමද කට්ටිය ප්ලේ කරන්නේ කියලා ඉතින් අනිවාර්යෙන් ඒ ගහනවා වෙනයි ඉතින් මම කියන්නේ ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තියෙන ඇඟේ තියෙන මේ මේක ඒ කියන්නේ ඒකට තියෙන ප්‍රෙෂර් එක ඇඟට එන අනිවාර්යෙන් ප්‍රෙෂර් එක ඇඟට එන ඉතින් ඒ ක්ලාසික රූම් වලත් ජාති ප්‍රෙෂර් එකක් එනවා ඒක මඩත් දෙලා තියෙන මොකද ටෝර්නමන්ට් ගහන්න නැති වුණාට අර ක්ලාසික මැචස් ගහන කර නිකන් හැමෝම එතනට ජොයින් වෙනවානේ ඉතින් කොහොමද අපිටත් ඕනේ ලයිව් එකේ ගැම්මට කෑ ගහලා කියන නමම වෙන්න තමයි ඉතින් ඒ හින්දා ඉතින් අර ෆස්ට් එන්ඩ ගොඩාක් හොඳට ප්ලේ කරන්න තමයි අපිට තොටි එතකොට අර මේ අර අපිට තියෙන අර බය එන්ටින් ඇඟට එනවා ඉතින් බය පැත්තකට දාලා ගැහුවොත් ගහ ගන්න පුළුවන් නැත්නම් ඉතින් එකතරා ණය දාලා බලාගෙන ඉන්න තමයි වෙන්නේ ඉතින් ඒ හින්දා ගොඩක් හොඳ තැනක ඉන්න NRC ටීම් එක දඬව පළවෙනි මැච් එකේ මේගොල්ලන්ගේ අර එක්ස්පීරියන්ස් එකත් එක්ක ඒගොල්ලන්ට තියෙන පොඩි නර්වස් එකක් හරි තිබ්බනම් ඒකත් නැති කරලා දාවගත්තා කෙලින්ම පොයින්ට්ස් 30කුත් එක්ක ඉතින් ඒ හින්දා වෙල් ප්ලේඩ් ඇන් GG දැන් බලමු මොකද වෙන්නේ කියලා
අනිවාර්යෙන් ඉතින් අපේ TJ ගේ ඇඩ්වයිස් එක ඉතින් අනිවාර්යෙන් ගේම් එක ගිව් අප් කරන්න එපා cuz මේ ෆස්ට් ගේම් එක අපි බලාගෙන හිටියේ ඉරංගල් මැප් එකේ කියන ෆස්ට් මැප් එක ෆස්ට් ගේම් එක සෙමීස් වල ෆස්ට් ම එක ඉතින් අනිවාර්යෙන් ඉතින් ඊළඟ මැච් එක ඉක්මනින්ම පටන් ගන්නවා ඊළඟ මැච් එක කියන්නේ අපේ මිරමල් මැප් එක අපි වේස් අපි ටයිම් එක වේස් කරන්න මේ ඉක්මනින්ම පටන් ගන්නවා ඒ මැච් එක බලමු මොන වගේ ගේම්ල එකක් දෙයිද කියලා ඉතින් ගයිස් ඔකල් බලාගෙන ඉන්නේ පෙරන්සස් PUBG Mobile Series Part 10 with Game Royale එක and semi finals 1 එක දවසම FM finals day 1 එකේ මේ බලමු semi finals day 1 එකේ ෆස්ට් මැප් එක NRC ටීම් එක දෙන්නයි දෙක දෙක බලමු සෙකන්ඩ් මැප් එක මිරමල් මැච් එක මොන වගේ ගේම් ප්ලේ එකක් වේද කියලා එක දෙක ගයිස් අපි පටස් ගල ශනික පොඩි break එකක් අරගෙන ඉක්මනින්ම coming up next එක බලාගෙන අපි ඒකත් එක ඉක්මනින්ම ඔගලත් කරනවා රැඳි සිටින්න කොයි වගේ තැන්න බා අපි සුළු මොහොතකින් එනවා අපි ගේම් එක පටන් ගන්නයි යන්නේ ඉතින් අනිවාර්යෙන් be right back guys you guys are watching Perenses PUBG Mobile series partner game royale එකේ
Hi guys, welcome back, parents sons, PUBG Mobile Series partnered with Gamerot LK. ඉතින් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මෙතෙක් කල් බලන් හිටිය අපි semi finals match 1 එක ඒකට අපි semi finals match 2 එක පටන් ගන්නත් ඕනේ. මම ඒක පටන් ගන්න කමං අපේ අනිවාර්යෙන් බලමු අපි අනිවාර්යෙන් බැලුවත් අපේ රුසියෙන් ඇහුවත් විස්තර ටිකක් අපේ රුසියෙන් අපි අනිවාර්යෙන් මම questions පොඩ්ඩක් මම එක දෙක දහන රුසිය එහෙම අවුලක් නැහැ නේ මම දැන් රුසියත් එක්ක टीजे मंगवागे टीजे पर्टिक्युलर प्लेस हाई ग्राउंड एक प्लेस ඒක එහෙම කියන්න අමාරුයි මොකද සෝන් එක සෙට් වෙන විදිහට වෙනස් වෙන්නේ. සෝන් එක කොහෙටද සෙට් වෙන්නේ එතන තමයි හොඳම හයි ග්‍රවුන්ඩ් එක තියෙන හොඳම chance එක. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් අපි බලන්න ඕනේ කොහෙටද සෝන් එක සෙට් වෙන්නේ එතන කොහෙද හයි ග්‍රවුන්ඩ් එක සෙට් වෙන්නේ. ඒක සමහර කට හයි ග්‍රවුන්ඩ් එක සෙට් වෙන්නේ නැති වෙන්නත් පුළුවන් නැත්නම් සෙට් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ හින්දා අමාරුයි හරියටම කියන්නේ මෙතනටම සෙට් වුණොත් හරි කියලා. ඉතින් කඳුවක් තිබ්බොත් කන්දක් තිබ්බොත් හොඳයි. නැත්නම් full open ground සෙට් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වුණාට ගොඩක් වෙලා වට කන්දක් මොකක් හරි බම්ප් එකක් හරි අනිවාර්යෙන් සෙට් වෙනා කවර් එකක් ගන්න මොකද මිරාමාරින්ද තනිකර ෆ්ලැට් අර එරංගල් වගේ ෆ්ලැට් නෑ හැමතැනම තියෙන්නේ කඳුයි පල්ලණුයි ඩගිනවා බහිනවා ඒ වගේ තමයි තින් අනිවාර්යෙන් ඉදා අනිවාර්යෙන් සෝන් එක සෙට් වෙන තියෙන විදියට තින් ගොඩක් වෙලාවට කන්දක් මොකක් හරි සෙට් වෙනා ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් දැන්ටවත් මං හිතන්නේ දැන්ටවත් දෙවෙනි මැච් එක ස්ටාර්ට් කරලා තියෙන්නේ ප්ලේන් ඩේ ප්ලේන් එක ස්ටාර්ට් කරන්න නැත්නම් ප්ලේන් එකේ යන්න දැන් කට්ටිය කෙලින්ම සීට් බෙල්ට් දාගන්න ගමන් තමයි තියෙන්නේ. ඉතින් අපි අනිවාර්යෙන් බලමු තව ටිකකින් සීට් බෙල්ට් ටිකක් දාගෙන කට්ටිය කෙලින්ම ඉගිල්ලෙන්න තමයි යදන්නේ. ඉතින් බලමු කොයි පැත්තට අනිවාර්යෙන් යයිද කියලා ඉතින් බලන්න තියෙනවා. ඉතින් ඒ වගේම NRC ටීම් එක මං හිතන විදියට බැක් වෙලා ගහයි. දැනි ටීම්ස් අනිවාර්යෙන් ඇග්‍රෙසිව් ගහන්නම වෙනවා. අනිවාර්යෙන් මේකත් මයිතර අපේ ගේම් එක ඇතුළට යන්න පුළුවන්. අපි අනිවාර්යෙන් ගේම් එක ඇතුළට පරස් කරලා අපි යමු. මොනවා ගේම් එකක් දෙනවද කියලා මම හිතන්නේ රුසියගේ බෑග්ග්‍රවුන්ඩ් එක තව අයිමත් වෙනස් වෙයිද කියලා අපි දන්නේ. ඒකෙන්ද අපි පරස් කරලා ගේම් එක ඇතුළට යමු මොකක්ද වෙන්නේ කියලා. බඩ් යන්නට කලින් මම ඔයගොල්ලෝ ප්‍රශ්නයක් අහන්න. ඔයගොල්ලෝ ආසම ෆ්‍රෙන්සන්ස් දෙකේ මොකක්ද? වෙනස්සලා නැද්ද කගේ ඔක්කතාව ෆලෝඩ මගේ නම් වෙනස්සලා නැහැ මගේ නම් අහලා දැන් නැති අයිස් කෝෆි මගේ ළඟ තියෙනවා ඇත්තම කිව්වොත් ඔගලොන් දැක්කත් දන්නෙත් නැහැ ඔගලොන් පේනවත් දන්නෙත් නැහැ අපි කැමරා ඇන්ගල් ඇත්ත එක බලමු මගේ ළඟ තියෙනවා අද දවසේ ගෙනවා IST එක අනිවාර්යෙන් IST එක අපිත් එක්ක අනිවාර්යෙන් බොඩ ප්ලේ ඉතින් මගේ ෆේවරිට් එක පර්සනල් ෆේවරිට් මයි IST එක ඉතින් අනිවාර්යෙන් මගේ ලයිම් එකත් මම ආස වුණා බට් අද දවසේ මම ගෙනාවේ කොහොමද IST එකක් එකත් එක්ක IST එකක් එක්ක අපි ඉක්මනින් බ්‍රේක් අපි යමු ගේම් එක ඇතුළට ගිහිල්ලා කතා කරගමු මොන වගේ ගේම් ප්ලේ දෙන්නන්ද කියලා and match will actually start in 7 6 5 4 3 2 1 let the games begin Cephals match 1 එක දැන් පටන් ගන්න match number 2 එක يعني guys map number 2 එකත් එක්ක අපි ගේම් එකේ ඇතුළට යමු ඉතින් ඒකත් එක්ක TJ over to you TJ let's see how things are හරි අපි දැන් තාම ෆ්ලයිට් එක මිරමා වල තාම ටච් කරේ නැහැ අපි දැන් චුට්ටක් යන්න තියෙනවා අපි ටග් ගාලා කාටි කොහෙම ජම්ප් එක දාන්න කියලා ටග් ගාලා මැප් view එකක් අරන් බලන් ඉමු මොකද මේගොල්ලෝ දැන් පොඩ්ඩක් ජම්ප් එක දානකම් අපිට පොඩ්ඩක් ඉන්න වෙනවා පොඩි විවේක කාලයක් තියෙනවා ඉතින් අපි බලමු ටග් ගාලා ඒගොල්ලෝ කොයි පැත්තටද ජම්ප් එක ගන්න කියලා ටීම් දැන් ගොඩක් ස්ප්‍රෙඩ් අවුට් වෙන ගමන් තියෙනවා අපි මැප් view එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙයි ඒගොල්ලෝ කොයි විදිහකටද මේගොල්ලෝ ස්ප්‍රෙඩ් අවුට් වෙලා යන්නේ එක ළඟ ළඟ ටීම් මට පේනවා තව ටිකක් ජම්ප් එක ගන්නවා අපි බලමු තව චූටි වෙලාවකින් මේගොල්ලෝ කොහොමද ෆයිට් එක අරන් යන්නේ කියලා. ඉතින් තාම මේගොල්ලෝ ඕ වෙන ගමන් තියෙනවා. ඉතින් මේ සිටුේෂන් එකේ මට පේනවා ඒගොල්ලෝ එකම සයිඩ් එක තමයි රයිට් සයිඩ් එක තමයි ඔක්කොම බලම ප්ලෑන් කරන්නේ මූව් වෙන්න. අපි බලමු තවම මේගොල්ලොන්ට
අයිඩියක් තියෙනවා ඇති හොඳ ලූට් සෙක්ෂන් එකක් හදාගෙන මේ පැත්තට ගියොත් හොඳයි කියලා. හැබැයි ටීම්ස් මම හිතන්නේ භාගයක් විතර රයිට් සයිඩ් එක විතරයි මූව් වෙන්නේ මැප් එක විදිහට ගත්තම ගොඩක් අය මම හිතන්නේ මේ පැත්තට කැමති මට ගොඩක් මේ පැත්තේ ඒරියා එකක් තියෙන නිසා ලූට් කරගන්න හිටි අපි තාම සෝන් එක විදිහට ගත්තම තවම ඊසි ලූට් සෙක්ෂන් එකක් තියෙයි කියලා හිත හිතා ගන්න බෑ කොහේ පැත්තේද කියලා. අපි බලමු තවම අපි බලමු තකාට්ටි ජම්ප් එක ගත්තට පස්සේ ටක් ගාලා රුසියටයි හෙලාටයි ටක් ගාලා චේන්ජ් එක දෙමු මේ පැත්තේ මොකද වෙන්නේ කියලා අහගන්නත්. ඉතින් අපි තාම ජම්ප් එක ගණන ගමන් තියෙන්නේ ජම්ප් එක ඉවරච්ච ගමන්ම අපි ටක් ගාලා වලියක් තියෙන පැත්තට ඉක්මනට මූව් වෙමු. තාම කට්ටි තියෙන්නේ කොයි පැත්තටද ජම්ප් එක යන්නේ කියලා බල තමයි පින්නේ. අපි බලමු තව 2D වෙලාවයි තියෙන්නේ. තව ටීම්ස් ගොඩක් එක ළඟ ළඟ ජම්ප් එක ගන්නවා. අපි බලමු තව ටික වෙලාවකින් මොකද රුසියා ওই පැත්තේ වෙන්නේ. මේ පැත්තේ දැන් ජම්ප් එක ගන්න අරගෙන ඉවරයි ටීම්. ඔගොල්ලෝ මේ පැත්තේ වලියක් යනවද රුසියා මොකද වෙන්නේ? අපි අනිවාර්යෙන් බලමු. තාම බැස්ස ගමන් මම හිතන්නේ තම වලියක් ඇයි කියලා ටීම් නම්බර් 19 එක පැත්තට අනිවාර්යෙන් අපි පුරා රුසියා යමු. ටීම් නම්බර් 19 එක පැත්තට අපි යමු. චිනම 19 and team number 6 තමයි මෙතන සෙට්ලා තියෙන්නේ. බලමු වන් මෑන් ආමේ ටීම් එක තමයි උදේ පාන්දර වලියකට සෙට්ලා වගේ තියෙනවා. අපිට පේනවා team number 6 එකත් එක්ක. team number 6 එක මේ පාරත් ඒගොල්ලන් සෙට්ලා තින්නේ DW සෙට් එකත් එක්ක කතා වෙලා පයින්නවා වගේ තමයි පයින්නේ මං හිතන්නේ. එකම සෙට් එක පයින්න එක ළඟ මේ පාරත් ඒ දෙන්නම තමයි සෙලිම ඔමා බීස් මෙතන දැන් ස්ට්‍රගල් වෙනවා දෙන්නෙක්ම කෙලින්ම හොයාගෙන එන සීන් එකේ තියෙන ඔමා බීස් මා බීස් මෙතන ස්ට්‍රගල් වෙනවා. ඔමා බීස් ටෝන් ගාලා ගහනවා. මා බීස් වැදින් කෙලින්ම වයිප් අවුට් කරන්න පුළුවන් වෙයි මං හිතන්නේ. ඔමා බීස් මෙතනින් කිල් කරලම දානවා මං හිතන්නේ. මා බීස් එතන කෙලින්ම අවාසනාවන්ත ලෙස එතනින් ගිලිහි යන ඒගොල්ලන්ගේ හිට් එකත් එක්ක. ඉතින් කෙලින්ම වන් මෑන් ආමි ටීම් එක වන් මෑන් ෂෝට් තමයි දැන් ප්ලේ කරන්න හදන. ඉතින් බලමු ඒගොල්ලන්ගේ ස්ට්‍රැටජි එක කොහොම එකක් වෙයිද කියලා අනිවාර්යෙන් බලමු මේ පැත්තෙන් මොනවද කරගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ පැත්තෙන් ඒගොල්ලන්ගේ ටීම් එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. අනිවාර්යෙන් මොනවද වෙන්නේ කියලා අනිවාර්යෙන් බලමු මොකද වෙන්නේ කියලා. අපි බලමු නම්බර් 6 එක පැත්තෙන් ටීම් නම්බර් 9 එක පැත්තෙන් මොකද කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඒගොල්ලන්ගේ ටීම්ස් දෙක ඇස්සේ බලමු මොනවද කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ටීම් නම්බර් 6 එකයි ටීම් නම්බර් 19 එකයි මොනවද වෙන්නේ කියලා දැන් බලාගන්න ගමන්. අපි ඩ්‍රෝන් zone එක පැත්තට ගියොත් කවුරුත් zone එක පැත්තේ තාම වලියර කර සිටලා නැහැ. ඔක්කොම ඉන්නේ කෙලින්ම වෙන සීන් වෙන සිට ඒගොල්ලෝ කරන ගමන් තමයි තාම සෙට්ලා තියෙන. බලමු ලූට් කරගන්න ගමන් මොනවද ඒගොල්ලන් කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ටීම් නම්බර් 9 එක මෙතන එනවා. ටීම් නම්බර් 12 එක මෙතනට එනවා. ටීම් නම්බර් 2 ටීම් නම්බර් 9 ටීම් නම්බර් 5 ටීම් නම්බර් 10 ළඟ වගේ ඉන්නවා. ඒකට කවුරුත් වලියක් අපිට පෙන්වන්නේ නැහැ. ටීම් නම්බර් 6 එකයි ටීම් නම්බර් 19 එකයි තමයි ළඟම ඉන්නේ. ඊට ටීම් නම්බර් 19 එකේ එක්කෙනෙක් ඩවුන් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ පැත්තේ ටීම් නම්බර් 6 එක දැන් බලන් ඉන්නේ තව කිල් එකක් සිකේ කරලා. අපි දැක්ක එරංගල් මැච් එකෙත් මේ ටීම්ස් එකම තමයි ජෝර්ජ් පුල් සෙට්ුනේ වලියකට. ඉතින් මේ පාරත් ඒක සෙට් එකම තමයි ආයි සෙට්ලා තින්නේ වලියකට. ඉතින් තාමට එක්කෙනායි ඩවුන් කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් අනිත් කට්ටියයි බලමු මොකද වෙන්නේ කියලා. අනිවාර්ය මේකත් එක අපි පොඩ්ඩක් යමෙල බලමු ටීම් නම්බර් 9 එක අපි රුසියා ඊට කලින් කතා කරද්දී ටීම් නම්බර් 9 එක මොන වගේ වලියක් තිබ්බද කියලා අපි බැස්ස ගමන් දැක්ක. අනිවාර්ය ටීම් නම්බර් 9 එක ලස්සන ගේම් එකක් දීලා තිබ්බ. බඩ එකත් එක ඔමාලා සෙට් එකේ එක ප්ලේ කරන ඩවුන් ආස. ඔයා කිව්වාගේ වන් මෑන් ෂෝට් වෙන උදේට ඒ කියන්නේ 3 වර්සස් ස්කොට් තමයි දැන් අනිවාර්ය ෆේස් වෙන්නේ. ඒ කියන්නේ ඔමාලා සෙට් එකේ ලොකු ඩිස්ඇඩ්වන්ටේජ් එක තමයි ඒගොල්ලන්ගේ එක ප්ලේ කරන ඩවුන් ආ කියන්නේ. ඉතින් ඒකද බලමු මෙතන මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මම හිතන්නේ අපි හිත ටීම් නම්බර් 9 වලේ දාගෙන ඉතින් ඒ ටීම් නම්බර් 2 පෙතර ෂන ගමු ISS ක්ලෑනේ මෙතනම ISS මමතා කැලුම්. එතකොට ඒකත් එක අස්වින් ඇන්ඩ් ජිමිලා සෙට් එක තමයි ඉන්නේ. මම ටීම් නම්බර් මෙතන මොකද වෙන්නේ කියලා බලමු. ටීම් නම්බර් 2 එක ටීම් නම්බර් 9 එක දෙන්නෙක් ළඟ ඉන්නේ. ඉතින් දෙන්නෙක් නැහැ එතන. අනිවාර්යෙන් ISS ක්ලෑනේ මෙතන ගහගත්ත ලොකු ඇඩ්වාන්ටේජ් එක ඒගොල්ලෝ පෙතරම ෂොට්ස් ෆයර් කරලා ගේම් එක බලමු. ෂොට්ස් ෆයර් කරන්නේ කවුද කියලා කැලුම්ද කියලා පොඩ්ඩක් බලමු ගයිස්. අනේ මෙතන මොකද්ද වෙන්නේ කියලා. 2 vs 4 ස්කොට් එකක් තියෙන මෙතන ගේම් එකේ ටීම් නම්බර් 9 එක දෙන්න ඉන්නේ. ටීම් නම්බර් 9 එක ඉතුරු දෙන්න ස්කැටර් වෙලා ඉන්නේ වෙන ප්‍රදේශක. ඉතින් අනවා ටීම් නම්බර් 2 එක ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. මෙතන වලියක් දාගත්තොත් දන්නවා මෙතන කවුරු ඉන්නවා කියලා. බලමු මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අනේ මේ සෙට් එකම ගයිස් යන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. මෙතන ෆුල් රෂින් ගේම් එකක් දෙන්නේ ටීම් නම්බර් 9 එකේ. මං හිතන්නේ එතන ඉන්නේ ලාස්ට් මෑන් වගේ තමයි ඉන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. අපේ ඉලයිඩ් ඩිලන් එක මේ සෙට් එකේ වෙන ප්ලේ කරන කෙනෙක් අතේ ටීම් නම්බර් 9 එකෙන් දෙනෙක් ඉන්නවා. මෙතන මාෆියා ටීම් එකේ සේනා පස්සෙන් යනවා. මාෆියා ටීම් ස්ප්‍රෙඩ් අවුට් කරනවා ගයිස්. ටීම් නම්බර් 2 එකේ තව ප්ලේ කරෙක්ව මෙතන ISS එකම දානවා. බට් ටූ ලේට් ISS ජිමි අනිවාර්ය රිවෙච් කරනවා. මාෆියා ටීම් ස්ප්‍රෙඩ් අවුට් කරනවා ගයිස්. ගේම් ප්ලේ එකේ එකත ඉලයිට් ඩවුන් කරනවා තව ප්ලේ කරෙක්. මයිද වෙන ප්‍රදේශිය වලත් වලියක් කරනවා. මේ මාෆියා ටීටීස් වේ මයිද බැක් ලොබි කරයි. එතන එකත එක
guys බලමු දැන් මොකද වෙන්නේ කියලා ඉලයිට් කාඩි කට්ටියෝ guys අර මෙතන තව වලියක් දාලා දිනවා ඒ කට්ටිය සෙට් එකත් එනකම් ඉන්නේ guys මෙතන game එක ඉතින් අනිවාර්යෙන් දෙන්නේ ඩවුන් වෙලා තිනවා but team number 2 එකේ එක්කෙනෙක් revive කරන අතරතුර team number මෙතන team number 9 එකේ ඉලයිට් සෙට් එකේ ඉතුරු දෙන්න එනවා full game play එකේ මෙතන මෙතන උදව් කරගන්න බලමු මොනවා වෙයිද කියලා team number 2 එකේ සෙට් එක ඩවුන් වෙලා තින් ඉතින් බලමු team number 9 එකේ සෙට් එක මොකද වෙලා තියෙන්නේ කියලා මෙතන game play එකේ ඉතින් බලමු guys team number 9 එකේ චුල සෙට් එක තමයි ඉන්නේ බලමු මෙතන අනිවාර්ය ස්මෝක් එකක් දාලා දෙනවා ස්මෝක් එක මාෆියා TT ස්ප්‍රේ තමයි පුළුවන් තරම් බලන්න try කරන්න guys මේගොල්ලෝ අනිවාර්යෙන් මෙතන recover කරගන්න බලමු team number 2 එකේ සෙට් එක මොකද මේ මේ අතර තුර කරන්න කියලා ඉතින් අනිවාර්යෙන් මම මෙතන මම තා ඉන්නවා මම තමයි shot එකක් fire කරන්නේ but aim එක ගන්නවා shot එක fire කරන්නේ බලමු මෙතන මොකද වෙන්නේ කියලා අනිවාර්යෙන් ISS clan එක down වෙයිද නැත්නම් මෙතන elite clan එක down කරයිද කියලා මම අනිවාර්යෙන් තව මේකක් දානවා තව මම හිතන්නේ aid එකක් මේ ස්මෝක් එකක් දාන්න මම හිතන්නේ බලමු දැන් nade එක දාන්න බලමු තුතින් down nade එක දැම guys බලමු nade එක පිටසක් දක්වන්න බලද්ද කියලා ඉලයිට් ඕ මාෆියා ටී ස්ප්‍රේ එක පැත්ත තමයි එතන අනිවාර්යෙන් මේක යන්නේ බලමු අපේ මාෆියා ටී ස්ප්‍රේව ඩවුන් මෙතන රිකවර් කරගන්න පුළුවන්ද කියලා ටීම් නම්බර් 2 ප්‍රදර්ශන එක මාරුම ටීම් නම්බර් 2 එක මොන වගේ ප්ලේ පර්ස්පෙක්ටිව් එකක් තියෙන කියලා සසම කරන මමත ඩවුන් වෙනවා ගයිස් ගේම් එක 3 vs 3 ගේම් ලා තියෙන්නේ sorry 2 vs 3 ගේම් ලා තිබ්ලා අනිවාර්යෙන් රිකවර් එක ගත්ත ටීම් නම්බර් 9 එක ඒතකොට 3 vs 2 ගේම් ඉන්නේ බලමු මෙතන මොකද වෙන්නේ කියලා ඉතින් ආස් වෙනු තිනවා ගයිස් ගේම් එක බලමු මෙතන මොකද වෙන්නේ කියලා අනිවාර්යෙන් මෙයා රිකවර් කරන්න පුළුවන්ද කියලා බලමු නැත්නම් අනිවාර්යෙන් මේ ස්කෝඩ් එක ඩවුන් වෙයිද කියලා බලමු ටීම් නම්බර් 5 උත් ඈත ඉන්නවා but ඒගොල්ලෝ ලඟට එන්න කලින් මේගොල්ලෝගේ ගේම් පාටි එක බලමු මොකද වෙන්නේ කියලා ටීම් නම්බර් 9 එක සෙට් එක තනවා මෙතන රෂ් කරන බලන්න මෙතන ගේම් එක ඉවත් කරන්න බලන්න මේ ටීම් නම්බර් 2 එක වැඩිස් වැඩිය තියාගෙන ඉන්නේ නැහැ මේ වලිය බලමු මොනවා වෙයිද කියලා ටීම් නම්බර් 9 එක සෙට් එක පොඩ්ඩක් ඒගොල්ලන්ගේ අනිවාර්යෙන් ප්ලාස් ප්ලේව සෙකියව කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ ඩිකව එක අරගෙන ඉතින් මෙතන තව දවස් කාගෙද කියලා බලමු ගයිස් ටීම් නම්බර් 9 එක ෂොට් සෆ කරන ගේම් එකේ බලමු මෙතන අස්බිනු මේ සෙට් එක ඉන්නවා කැලුම් යනවා පිටිපස්සෙන් කැලුම් බලුව එතන අනිවාර්යෙන් එතන මේගොල්ලම වෙන ප්‍රදේශයකට ඒගොල්ලන්ගේ යොමු කරලා අනිවාර්යෙන් පිටිපස්සෙන් ගිහලා ගන්න තමයි මම හිතන්නේ කැලුම් බලන්නේ කැලුම් බලමු මෙතන කරන්න බලමු මොකද කියලා කැලුම් රිකව එක ගත්ත ෆස්ට් මමතකේ දැන් I'm a 4 vs 3 squad data මෙතන ඉතුරු වෙන්නේ බලමු මොකද වෙන්නේ කියලා මාෆියලා පැත්ත ස්මෝක් එකක් දාලා තියෙනවා බලමු ටීම් නම්බර් 9 එක සෙට් එක තාම ඉන්නේ දුර බලමු මෙතන කැලුම් සෙට් මොකද ෂොට් සෆ කරන ගේම් එක ටීම් නම්බර් 9 එකේ ඉතින් ලයිට් ඩිලන් තමයි ඉන්නේ එහෙන කොනේ කියලා දැන් ෂොට් සෆ කරන මෙතන කැලුම්ට බඩ එක වදින්නේ නැහැ ටික කිසිම විදියට අනිවාර්යෙන් මෙතන මේ සෙකියු වෙන්නේ නැහැ ඒකත් එක ටාගට් මේක හිට් වෙන්නේ ඒකත් ටීම් නම්බර් 9 එක බලමු මොකද I'm a මොකද මෙතන වෙන්නේ කියලා ඉලයිට් ඩිලන් එහෙන කොනක ඉන්නේ ඒකත් එක ඔයගොල්ලෝ පේනවා මෙතන සරු ඇන්ඩ් ස්ප්‍රේ තමයි එකට ඉන්නේ බලමු ගයිස් ටීම් නම්බර් 2 එකේ දෙන්නෙක් දෙපැත්තේ ඉන්නවා මෙතන ඒකත් එක ටීම් නම්බර් 2 එකේ 2 මෑන් වගේ මෙතන ස්කැටර් වෙලා ඉන්නේ ඉතින් ටීම් නම්බර් 9 එකේ දෙන්නෙක් එක තැනක ඉන්නවා බට එක්කෙනෙක් තනි වෙලා ඉන්නේ බට ඒ TT ඩිලන් ඉන්න තැන හොඳයි ගයිස් ඩිලන් ඉන්න TT ඩිලන් නම් මෙතන මොකද වෙන්නේ කියලා බලමු TT ඩිලන් ඩවුන් කරලා ISL මම තව බට කැලුම් ඩවුන් කරලා ඩිලන් ව ඉතින් අනිවාර්යෙන් මෙතන 2 vs 2 ගේම් ප්ලේ සල් 2 vs 3 ගේම් ප්ලේ තියෙන්නේ බලමු මෙතන ෆයිනල් කවුන්ට්ඩවුන් එක මොකද වෙන්නේ කියලා ගයිස් අර ටීම් නම්බර් 9 එකේ සරුව දැනගත්ත මෙතන අනිවාර්යෙන් පැල්ල යන්න ඕනේ අවස්ථාවක් තමයි තියෙන්නේ රිකවර් කරගන්න තෝරේ බට පැල්ල යන බලා හොඳ කියලා බලමු ඒ තයි ඇසස් ලාස්ට් මිනිත් පිටිපස්සේ මිනෝ ගයිස් අසුල් මේ ඩවුන් කරන්න පුළුවන් දෙයි කියලා බලමු මෙතන ගේම් ප්ලේ එකේ මෙතන 25 බුලට්ස් තියාගෙන ඉන්නේ බලමු මෙතන ඒකත් එක මුණා කරයිද කියලා මෙතන ස්ප්‍රේ උත් ඉන්නවා ස්ප්‍රේ උත් යනවා මෙතන ඩිලර් කියලා අතට ඩිලර් මෙතන තුම යන්න කමක් නැහැ ඒක ශස්ස ෆයවන ගේම් ප්ලේ එක ISL ජිමි ඩවුන් කරන කසේර මේ මෙතන ඉලයිට් සාරු 2 vs 2 ගේම් ප්ලේ තියනේ දැන් ටීම් නම්බර් 3 ගත්තා තර්ඩ් පාර්ටි ක්වෙස්චන් බලමු මෙතන මොකක්ද වෙන්නේ කියලා මාෆියා ස්ප්‍රේ ළඟට ටීම් නම්බර් 3 පැත්ත 3 පැත්ත ෂන ගියමු NRC සෙට් එක බෑක් ඉන් ටවුන් ගයිස් ඒකත් එක ටීම් නම්බර් 30 සෙට් එක දෙනකම් ඉන්නේ ෂොට් සෆ ෆයිනල් ගේම් ප්ලේ ටීම් නෝ 2 එක අයිමත් පලිය කරනවා ගයිස් අනිවාර්යෙන් කැලුම් බලමු මොකද කරනවා කැලුම් ගේ ඉතින් 3 කිල්ස් එක ගල දෙනවා ටීම් නම්බර් 9 එක මං හිතන්නේ එතනින් ෆුල් මෑන් ස්කොට් එකම ඩවුන් වෙනවා ගයිස් ඒකත් එක මතක් කරන්න අයිමත් මෙතන ටීම් නම්බර් 3 ක අයිමත් පලිය දාගෙන දෙනවා ගයිස් එනසි හේස් ඉන් ද සෙට් එක ඉන්නේ මෙතන ගේම් ප්ලේ එක බලමු මොකද වෙන්නේ කියලා රියුසියා ඕ රියුසියා බලමු ටීම් නම්බර් 3 එකේ මොනවද ටීම් එක දෙනක ටීම් නම්බර් 10 එකක අනේ පාරෙන් අපි පළමු ටීම් නම්බර් 3 එකේ NRC ටීම් එක තමයි ටීම් නම්බර් 2 එකයි ටීම් නම්බර් 12 එකයි කිලිම සෙට් එක මෙතනද බහලා තින්න අපිට වෙන NRC ටීම් එක මේකෙත් කිලිම වලි වලට කඩාගෙන යන ගමන් තමයි තියෙන්නේ NRC ටීම් එකේ දෙන්න ගමයි ඒකලෝ වාහන ටික අරගෙන තමයි යන්න දැන් තාම එක කිල්ලක් අක සිකියු කරන්න පුළුවන් නෑ NRC හසින් ලගේ ටීම් එක ටීම් නම්බර් 13 ලගේ ටීම් එක තමයි උඩින් බලන්නේ TD සෙට් එක තමයි ඒකලෝ රිප්‍රසන්ට් කරන ස්ලොට් ටීම් නම්බර් 3 එක 13 එක ඉතින් බලමු අනිවාර්යෙන් 13 එකේ කටි NA චොකෝ ලගේ සෙට් එක තාම එක කිල්ලක් අක සිකියු කරන්න පුළුවන් නෑ තියෙනවා ෂොට් ටික ෆයර් කරනවා මෙතන මිනි 14 ෂොට්ස් ටිකක් තමයි මෙතන ගන්න කෙලිම NRC අමරේව ඩවුන් කරගන්න පුළුවන් වෙනවා කෙලිම උඩ 3 ඉඳලා කෙලිම ජපනට තමයි එතන කිලි සික සිකියු කරගන්න පුළුවන් වෙනවා අනිවාර්යෙන් අමරේව ඩවුන් කරගන්න පුළුවන් වුණත් කිල් එක සිකියු කරගන්න පුළුවන් වෙයිද කියලා තමයි අනිවාර්යෙන් බලන්නේ ටීම් නම්බර් 2 එක නැත්නම් ස්ලොට් නම්බර් 2 එක තමයි රිප්‍රසන්ට් කරන NRC අමරේගේ ටීම් එක මම ටීම් නම්බර් 2 එක තමයි මෙතන සෙට් වෙලා තින්නේ සෝරි ටීම් නම්බර් ස්ලොට් නම්බර් 3 එක තමයි NRC ලගේ සෙට් එක රිප්‍රසන්ට් කරන ටීම් එක අපිට පේනවා මෙතන කෙලින්ම ISSL සෙට් එක ඕවර් ඕල් 3 කිල්ස් සිකියු කරගන්න පුළුවන් වෙලා තියෙනවා
දැනට ඒගොල්ලන්ගේ සෙට් එකේ එක්කෙනෙක් නැත්තම් ජිමීව ඒගොල්ලන්ගේ කිලින්ම නැති වෙලාම ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි යනවා බලමු අපි ටී නම්බර් 2 එකට මොනවද කරගන්න පුළුවන් කියන්නේ. නාර්සි ටීම් එක හැක්ෂොට් හයි ඩවුන් වෙනවා. සියුස් පැන්ඩලගෙන් එන්ආර්සි අමරගේ කිල් එක එතනින් aran තියෙන්නේ. එන්ආර්සි ටීම් එක ස්ට්‍රගල් වෙනවා සියුස් ලගෙන්. and බලමු සියුස් ලගෙන් කට්ටිය දැන් මෙතන ඇවිල්ලා තියෙන ඒගොල්ලන්ගේ එකම ඇඳුම වගේ ගහගෙන ඇවිල්ලා තියෙනවා මෙතන. කිලිම එන්ආර්සි ලගේ සෙට් එක දැන් ස්ට්‍රගල් වෙනවා. කිලිම දෙන්නෙක් ඉතුරු වෙලා තියෙනවා. කිලිම එක්කෙනෙක් දැන් රිවයිව් කරන ගමන් තමයි තියෙන්නේ. නේට්ස් තියෙනවා ඉස්සරහට මේ පැත්තෙන් and ස්ටොප්ස් එක ගන්න ආයෙත් කිලිම සියුස් සෙට් එකෙන් මෙතන කිලිම දෙන්නෙක්ව ඩවුන් කරගන්න පුළුවන් වේද එන්ආර්සි ටීම් එකේ. එන්ආර්සි ටීම් එකේ සෙට් එක මෙතනින් දැන් ඇවිල්ලා තියෙනවා. බලමු හසින්ම ඩවුන් කරගන්න පුළුවන් වෙනවා. හතර වටේ වට කරලා තියෙන එන්ආර්සි හතර දෙනා වෙනවා 2 versus 4 situation එක දෙන්නම ඉවරයි NRC team එකේ last man standing for the team NRC main team එක and බලව මේකල struggle වෙනවා හෝ හෝ ගාලා Pablo විතරයි ඉතුරුලා තියෙන team එකටම NRC ලගේ සිටක සිස් ඔය team එක දෙන්න පැන්න වයි team එක දෙන්න පුළුවන් කරන්න කොහොමද Pablo ඉවරයි Zeus IMAX set එක NRC first position set එකම කෙලිම wipe out කළා දා now well played and GG Zeus Z එක එතන අවට comeback එතන කෙලිම ඉවරයි team එකම wipe out first position හිටපු set එකම ඉවරයි දෙලා ගෙදර ගිහිලා ඉවරයි ගොලන්ගේ set එක කිව්ව විදියටම game change වෙනවා ඉතින් බලමු අනිවාර්යෙන් තව intense එක ගොඩක් වැඩි අනිවාර්යෙන් aggressive එක තවත් වැඩි වේගෙන් ඉන්න අනිවාර්යෙන් ගොලන්ගේ ගහපු game play එක නැත්තම් ඒගොල්ලන්ගේ strategy එක චුට්ටක් අවුල් වුණා කියලා තමයි මට අනිවාර්යෙන් මට පේන විදිය තියෙන්නේ අනිවාර්යෙන් මේකත් එක්ක ඔයගොල්ලෝ මතක් කරන්න ඕනේ අපි හිතපු විදියට නෙමෙයි ගේම් ප්ලේස් එන්නේ ඔයගොල්ලෝ හිතන විදියට අපි අපි කියන්න තමයි මොන වගේ ගේම් ප්ලේස් වෙයිද කියලා ඉතින් ගේම් මැච් එක දිනම කට්ටල තමයි අනිවාර්යෙන් මේ විදියට මූණ දීලා පොඩ්ඩක් අමා පොඩ්ඩක් අනිවාර්යෙන් ගේම් ප්ලේ අවුට් වුණේ ඒකත් එක්ක ඔයගොල්ලෝ මතක් කරන්න ඕනේ මෙතන ටීම් නම්බර් 2 එකේ කැලුම්ව නොක් කරලා තිබ්බේ එතන බට අනිවාර්යෙන් කැලුම්ව බේරගත්ත ඒගොල්ලන්ගේ සෙට් එක ප්ලේයර් කෙනෙක්ව ඒකත් එක්ක මම පොඩ්ඩක් මෙතන වලි මුකුත් යන්න ඉදින්ද පොඩ්ඩක් මම අපි ටීජේ පැත්තට තමයි ටීජේගේ පැත්තේ කොයි පැත්තේ වලියක් තියෙනද කියලා ටීජේ මේ පැත්තේ ලොකු වලියක් නැහැ හෙලා ඒ ටී නම්බර් 17 එක මේ වෙලාවේ ටී නම්බර් 8 ඒ පැත්තට පොඩක් මූව් වෙන ගමන් තමයි තියෙන්නේ මම ටී නම්බර් 17 එක පැත්තේ ගොඩක් කළා බලන් හිටියා මොකද ඒගොල්ලෝ ටීම් එක මූව් වෙන ගමන් හිටපු ඉඳලා ඉතින් ඒගොල්ලෝ ළඟට යනවා ආය ඇතර මොකද දැන් අර අපි කිව්වා ගැර රින් එකට ලොකුත් එක්ක හැබැයි අර අපි හිතුවටත් වඩා ෆයිට් ටිකක් ගොඩක් යනවා ඉතින් ඒකම අපිට බැලුවොත් මම හිතන්නේ සෝල්ට් එක ඇතුළට විදියට මැප් එක මැප් එකක් විතර බැලුවොත් ගොඩක් ටීම් රින් එකෙන් එළියේ ඉන්නේ සමහර ටීම්ස් සෝල්ට් එකේ ඩැමේජ් වෙවි ඉන්නේ එහෙලා ඉතින් මේ වෙලාවේ මම හිතන්නේ මේ අපි අර දන්නා මේ තියෙන මැප් එකේ ලොකු මැප් එක ඉතින් මේ වෙලාවේ මේ මැප් එකේ අර ටිකක් වෙලා යයි මොකද අපි අර 2025 ම ඇවිල්ලා නැති හින්දා මේකේ ගොඩක් කියලා ලේට් තමයි කට්ටියම ජොයින් වෙන්නේ ඉතින් අපි බලමු තව ටිකක් වෙලා යයි එහෙලා මේ පැත්තේ වලියක් යන්න හැබැයි ටීම්ස් ගොඩක් මේ පැත්තට මූව් වෙන ගමන් තියෙන රින් එකට ඉතින් සිට්යුේෂන් එක දැන්ට මෙහෙමයි තියෙන එලා මේ පැත්තේ තවම ලොකු වලියක් නැහැ මේ වෙලාවේ අර උදේ පාන්දර වලි ටිකක් ගියා ඊට පස්සේ දැන් නම් දැන් වලි ටික ඔක්කොම අඩු වෙලා තියෙන්නේ ඒත් අනිවාර්යෙන් ඔයගොල්ලෝ කතා කරලා ටීජේ මම මේකට පොඩි මම ක්වෙස්චන් එකක් තවන ටීජේ අපි දැක්කා විට්නස් කරලා ක්වොලිෆයර් රවුන්ඩ් 1 එකේ ඉඳන් ක්වොලිෆයර් රවුන්ඩ් 12 එක වෙනකන් අපි දැක්කා ගේම් ප්ලේස් ගොඩක් තිබ්බා අපි කාස් කරලා ෆුල් ඉන්ටෙන්ස් කාස්ටිං වගේ ගියා මයි රුසියායි වයි අතර ඉතින් ඒත් දැන් පොඩ්ඩක් අපි මේක බලුවොත් මෙතන සෙමි ෆයිනල්ස් 1 එකේ තියෙන ගේම් එක සම්පූර්ණ වෙනස් ඒක අපි හැම වෙලාවෙම දකින වලි සෙට් එක තමයි මෙතන තනියක තියෙන ඒගොල්ලෝ වලි වලට බය නැහැ අනිවාර්යෙන් ඒ පැත්තට 1 වෙනි ෂොට්ස් එක ෆයර් කරන සද්දයක් වුණත් ඒ පැත්තමයි කට්ටිය යන්නේ නැත්නම් ඉතින් මේගොල්ලෙන් ගේම් චේන්ජින් මෙනුව සම්පූර්ණ වෙනස් ඒකත් බලමු ටීචේ පැත්තේ මොකක්ද කියලා ටීචේ ඔය පැත්තේ මම හිතන්නේ සයිෆර් සෙට් එක වලියක් දාගෙන තිනවා ඒකත් එක දෙන්නේ ඩවුන් ලා තිනවා අපි ටීචේ ඔය පැත්තේ මොකද්ද වෙන්නේ ටී නම්බර් 18 එකේ මේ වෙලාවට 2B ඉමා කිල් දෙකක් නොක් කරගෙන ඉන්නේ මේ වෙලාවේ ෆයිට් එක සෙට් වෙන එක පාරම ට්‍රැවල් විත් සීන් එකක් ඇවිල්ලා කිල්ස් දෙකක් සිකියු කර ගන්න හදා ගන්න ගියේ ට්‍රැවල් එකක් ආපු කට්ටියකට තමයි ගැව්වේ ටුවරිස්ම සෙට් එකකට ඉතින් ඒගොල්ලෝ ඔහේ ආව දැක්කේ නැ එන ගමන් මේගොල්ලෝ 2B සෙට් එක ඉන්නවා කියලා මෙතන කිල් සිකියු කර ගන්න හම්බ වෙලා ටීම් කිල්ස් එකක් ඒකම කට්ටිය ෂේප් එක ඉදිරින් අයින් වෙලා යනවා ඉතුරු ටික මොකද මේගොල්ලෝ දැනගත්ත මෙතන තව අපේ එකෙක් නැති වෙලා තියෙන තව වෙලාවක් මෙතන ඉන්න ඕනේ නැහැ කියලා කිල් එක ඉමාට දීලා අනිත් කට්ටි යනවා මෙතන මූලද අර තිබ්බ වලිය ඉවර වුණා හෙලා මේ පැත්තට අපි එද්දිම තව චූටි වෙලාවකින් අපිට ආයි තව වලියක් බලන්න වෙන්නේ හෙලා අනිවාර්යයෙන් ඒකත් අපි රුසිය පැත්තට අපි පොඩි යමු වෙන රුසිය ඔය පැත්තේ මොන හරි ඔය පැත්තේ මොනවද වෙන්නේ කියලා ඉතින් අනිවාර්යෙන් අපි දැක්ක මැප් එක වලිය මුකුත් නැහැ බට ඔය පැත්තේ කවුරු හරි ටීම් එකක් තියෙනවද අනිවාර්යෙන් පර්ෆෝමන්ස් වයිස් නැත්නම් ඩ්‍රොප් එකක් වයිස් නැත්නම් මොකක් කර කතා කරන්නේ
අනිවාර්යෙන් අපිට පේනවා මෙතන drop එකක් වැටෙනවා හෙලා අපිට පේනවා දෙවෙනි drop එකක් මෙතන machine gun එකක් තමයි එතන මේ පැත්තෙන් වැටිලා තියෙන අපිට පේනවා තව drop එකක් තියෙනවා මෙතන ළඟටම වැටිලා කවුරුත් drop එක loot කරන්නවත් ඇවිල්ලා නැති ගන්නට තමයි මට තියෙන විදිහට පේන්නේ බලමු අනිවාර්යෙන් drop එකේ AWM එකක් තියෙනවා drop එක අරගෙනවත් නැහැ පැත්තකට වෙලා තමයි මේ drop එකේ පැත්තෙන් තියෙන ඉතින් අනිවාර්යෙන් දුමත් ගිහිල්ලා ඉවරයි එතන කෙලිම smoke එකක් ගිහිල්ලා ඉවර හින්දා කාටවත් හොයාගන්න පුළුවන් වෙන එකක් නැහැ අන්තිම zone එක මේ පැත්තට කැරකුනේ නැත්නම් ඉතින් අනිවාර්යෙන් අපි බලමු මෙතන දැන් teams ඔක්කොම rotate වෙන ගමන් තමයි තියෙන හොඳ position එකක ඉන්නවා first position හිටපු team එකම කෙලින්ම එක point එකක්වත් නැතුව අනිවාර්යෙන් ඒක interesting අනිවාර්යෙන් එක point එකක්වත් නැතුව තමයි දෙවෙනි match එක ඒකළු කෙලින්ම අතහැරලා දාන්න පුළුවන් අතහැරලා දාන්න වෙන්න උනේ ඉතින් ඒගොල්ලන්ගේ team එක කෙලින්ම එක point එකක්වත් හම්බුන්නේ නැහැ ඉතින් matches දෙකක් ඉවර වෙනකොට ඒගොල්ලන්ට 40% කියන්නේ මං හිතන්නේ එච්චර ලොකු ගාණක් කියලා matches දෙකක් ඉවර වෙනකොට මං හිතන්නේ ඒක ලොකු ගාණක් වෙයි කියලා ඉතින් අනිවාර්යෙන් අර double තිබ්බ challenge එක නැත්තම් second position හිටපු team එකට ඒගොල්ලන්ගේ දැන් NRC team එක down වෙච්ච ඉඳ නැත්තම් frack call black ලගේ team එකට දැන් හොඳ තැනක් තියෙන ඒගොල්ලන් first position අල්ලගන්න මේකේ kills 10ක් හරි ගහගෙන chickenත් ගහගත්තොත් අනිවාර්යෙන් හොඳ chance එකක් තියෙන ඒගොල්ලන් කෙලිම first position ගන්න ඉතින් අනිවාර්යෙන් අපි බලමු ඒගොල්ලන්ගේ පැත්තේ මොකද වෙන්නේ කියලා කෙලිම team number 18 team number 16 number 10 ළඟ වගේ set ලා තියෙන උනාට map එක zoom කරාම චුට්ටක් මේ පැත්තකට වගේ තියෙන ඉතින් අපි බලමු team number 5 team number 12 team number 2 team number 13 ඒ කට්ටිය මේ පැත්තේ ඉන්නේ ඉතින් අපි අනිවාර්යෙන් බලමු මොකද වෙන්නේ කියලා ඒගොල්ලන්ගේ පැත්තෙන් ඉතින් කිසිම වාලියක් අපිට තාම හොඳ බලා ගන්න පුළුවන් වෙලා නැහැ දෙවනි zone එක තමයි collapse වෙගෙන එන්නේ තව ටීකින් zone එක පටන් ගනි ඉස්සරහට එන්න ඉතින් අනිවාර්යෙන් ඉස්සරහට එනකම තමයි තියෙන්නේ zone එකේ පැත්තෙන් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙයි අනිවාර්යෙන් මොකද වෙන්නේ කියලා මොකද හැම ටීම් එකක්ම ළඟ ළඟ සෙට් කරලා තිනවා මම හිතන්නේ ටීම් නම්බර් 18 8 වර්සස් ටීම් නම්බර් 15 වලිය පටන් ගන්න ළඟ ළඟ තමයි තියෙන්නේ ඉතින් බලමු ඒගොල්ලන්ව සෙට් කරලා තිනවා මෙතන ගේමර් රෑස් ලගේ සෙට් එක නැත්නම් හෙයාලගේ මයිලා සාන් ලගේ ටීම් එක තමයි ටීම් නම්බර් 15 එක රිප්‍රසන්ට් කරන ටීම් එක තමයි එක කිල් එකක්වත් ඒගොල්ලන් සිකියු කර ගන්න පුළුවන් වෙලා නැහැ ඉතින් අනිවාර්යෙන් මේ පැත්තෙන් අපි බලා ගන්න හිටියොත් ඒගොල්ලන් ටීම් නම්බර් 8 එක පැත්තට තමයි සෙට් කරලා තින්නේ ඉතින් අනිවාර්යෙන් බලමු මේ පැත්තෙන් මොකද කර ගන්න පුළුවන් වෙන්නේ බලමු ටීජේ මොන පැත්ත මොනාද ඔය පැත්තෙත් වෙන්නේ කියලා බලමු මෙතන මුකුත්ම වලියක් නැහැ ඒකත් එක ටීම් නම්බර් 15 එක පැත්තේ ඉන්නේ බලමු ටීම් නම්බර් 15 මොකද වෙන්නේ කියලා ටීම් නම්බර් 15 එක අපේ රුසිය කිව්වගේ ටීම් නම්බර් 15 එක හිටක තමයි මෙතන වලියක් දාගත්තොත් දාගන්න ටීම් නම්බර් 15 එක ඔයගොල්ලෝ පේනවා මෙතන ඕ හෙඩ් ෂොට් වගේ ඕ මයි ගොඩ් මයිල් ඩවුන් නේද ගයිස් මයිල් මයිල් ඩවුන් නේද මෙතන ගේම් එකේ හෙඩ් ෂොට් එක කරලා අපේ රුසිය කියනවාගේ ඉට්ස් අ හෙඩ් ෂොට් කියලා අනිවාර්යෙන් ඩවුන් නේද ප්ලේ කෙනෙක් ඉතින් ඒකට මම එන රුසියට බාර දෙනවා මෙතන ඉඳන් රුසිය මොකද්ද එතන මේ කියලා අනිත් පාරෙන් කෙලිම M24 කින් ඔළුව පලනවා මේ පැත්තෙන් කෙලිම ෆියුරි කෙලිම බලන් ඉන්නේ තවත් ෂොට්ස් ටික ගන්නවා මේ පැත්තෙන් කෙලිම රොකීගේ පැත්තෙන් තවත් ඔළුවක් නෙමේ බොඩි ෂොට් එකක් තව කෙනෙක් ඩවුන් මේගොල්ලෝ ලෑස්ති රෂ් එක කරන්නේ S2O සෙට් එක නැත්තම් ඇක්වා ටීම් එක තමයි මෙතනින් සෙට්ලා තියෙන්නේ ලස්සන ජීප් ස්කින් එක නැත්තම් වෙහිකල් ස්කින් එකකුත් එක්ක තමයි කෙලිම රොකී සෙට්ලා තියෙන්නේ කෙලිම සෝන් එක අස්සෙන් කෙලිම කඩාගෙන ගිල රෂ් එක දෙන්න එනකොට තව එකක් නොක් කරගෙන යන්න කියලා තමයි මං හිතන්නේ බලාගෙන ඉන්නවා මේ පැත්තෙන් තව ටිකක් ලං කරලා තියෙනවා මේ පැත්තෙන් ටීම් නම්බර් 15 එකේ දෙන්නෙක් ඩවුන් කරගන්න පුළුවන් නෑ එතන කෙලිම M20 පාරවල් දෙකකින් ඉතින් well played and GG ඒ පැත්තෙන් අපි බලමු ඒගොල්ලන්ගේ පැත්තට මොකද කරගන්න පුළුවන් ඒ කියන්නේ 15 හැයාලගේ පැත්තෙන් කෙලිම දිනුෂක ෂොට්ස් ටික ගන්නවා මම හිතන්නේ දිනුෂට win 94 පාරක් තමයි පැත්තෙන් වැදුනේ අපිට පේන්නේ ඉතින් බලමු සාරා මෙතනින් බලන් ඉන්න කෙලිම M4 එකයි කෙලිම AK එක තමයි කොල්ලෙක් කොම්පු වෙලා තියෙන මයිලා මෙතන ෂොට්ස් ටික ගන්න කකත් කෙනෙක් වෙන්නේ එයා මෙතනින් බලන් ඉනවා එයා තමයි මෙතන දිනුෂට ෂොට්ස් ටික ගන්න කෙලිම ඒකත් මිස් කරනවා මේ පැත්තෙන් M24 පා ගහලා මෙතන තිබාම ඩවුන් කරගන්න පුළුවන් රෂ් එක රයිට් තියෙන S2 ගේ සෙට් එක කෙනෙක් ඩවුන් කර ගන්න පුළුවන් නම් මේ පැත්තෙන් කෙලිම රෂ් එක යන ගමන් තමයි තියෙන්නේ කෙලිම හැ සාරා මූණ ඉස්සරහින් ඉන්නේ අපි බලමු සාරාට මොනවද කර ගන්න පුළුවන් යන්නේ කියලා මූණ ඉස්සරහ කරගෙන යන S2 ගේ එක S2 ගේ එක දෙන්නේ ඩවුන් ලාස්ට් තමයි කට්ටේ ඉතින් ඔය ඩවුන් කර ගන්න පුළුවන් වේද ඔව් වෝසස් ටු සිටුේෂන් එක ඇක්වා ටීම් එක ස්ට්‍රගල් වෙනවා මෙතන මයිලක ටීම් එකෙන් ඉතින් බලමු ටීම් නම්බර් 15 ලා කට්ටිය කෙලිම නේඩ් එකේ නම් මූණ ඉස්සරහ කෙලිම ස්මෝක් එකක් තමයි කෙලිම සාරා කෙලිම කාලා තනවා සාරා කාලා ඒකේ පාර ඉවරයි
number 8 S2O team එක back to lobby ladies and gentlemen well played and GG ඒගොල්ලන්ට first kills 4 ඒගොල්ලන් secure කරගන්න පුළුවන් වෙනවා team number 15 සට ඉතින් well played and GG's team number 15 අනිවාර්යෙන් මේ විදිහට ලස්සන ගේම් ප්ලේ දුන්න අපි විට්නස් කරන් හිටිය එතන ගේම් ප්ලේ එක මම හිතේ ස්මෝක් ටික දාන්න බැලුවේ පොඩ්ඩක් ඊට කලින් මම හිතේ ස්මෝක් දෙදම පොඩ්ඩක් ඒකල සිකියු කරන් තිබ්බ ගේම් ප්ලේ එක බල පොඩ්ඩක් ස්මෝක් එක ලේට් වුණා ඒ වුණත් අනිවාර්යෙන් ලස්සන ගේම් ප්ලේ දිය තමයි ඒගොල්ලොමුත් ඉවත් කරේ ඒකට ටීම් නම්බර් 7 එක තියෙනවා ටීම් නම්බර් 16 එකත් එක්ක බලමු ඒ සෙට් එකව ළඟ පහත ඉන්න ඉතින් අනිවාර්යෙන් මෙතන වලියක් දුන්නොත් වලිය මේ සෙට් එක ඒකට ISL මමද ඩවුන් වෙනවා ගේම් ප්ලේ ගයිස් අර ටීචේ ඔය පැත්තේ මොකක්ද වෙන්නේ ISS ක්ලෑන් එකේ තමයි මමද ඩවුන් වෙන්නේ लांग शॉट फायर्स ममता पोडा अद हदीसी प्ले करना मंगी अद हदीसी लाइव इवर गेम प्ले इवर हम ममता नोकना मंगी तव इक पार नो लंग पात प्ले नदी ब्लीड उठना तपर यानी डेमेज इवर दिन तुम्प डेमेज ममता पोडा हदीसी अद मुकदमें दी ඇත්තම හෙලා හෙඩ් ෂොට් එක වදින ගොඩාක් දුර ඉඳලා ඒ කියන්නේ මමද අර කියන රෂ් ප්ලේ කරන්න හදනවා මේ වෙලාවේ ඉතින් දැනට සිටුේෂන් එක පොඩ්ඩක් කූල් ඩවුන් වෙලා තියෙන හෙලා මොකද ඒ කියන්නේ ටීම් නම්බර් 22 එක ඉන්නේ ගොඩාක් දුරින් ඉතින් මේගොල්ලෝ අර බලන් හිතුවේ නැති විදිහට එක එක පැති ගැන අවධානයක් යොමු කරන්න නැති එක තමයි මෙතන වෙලා තියෙන්නේ ඉතින් දැනට මේ සිටුේෂන් එක කූල් ඩවුන් වෙලා තියෙන හෙලා මම හිතන්නේ අර අපි කිව්වාගේ දැන් කට්ටිය try කරන්න placement එකට play කරන්න මොකද මේ zone number 3 එක යන්නේ එන්ආර්සී ටීම් එක දැන් ටීම් නම්බර් 17 එක සෝන් එකේ කලිම හෙච්ච හැයා තමස් නොකියා ගන්න මෙතන ලස්සන බොඩි ෂොට් එකකින් අපිට පේන මේ පැත්තෙන් වෙල් ප්ලේඩ් ඇන් ජීජී ඉතින් අනිවාර්යෙන් කලිම බොඩි ෂොට් එකක් තමයි මෙතන ගන්න ප්ලේ සෝන් මැරිලා යනවා ඒගොල්ලන්ගේ තව ටීම් එකේ එක්කෙනෙක්ව අපිට පේන ටීම් නම්බර් 17 එක කලිම ස්ට්‍රගල් වෙනවා මේගොල්ලන්ගේ ටීම් එක ඉස්සරහා එන්ආර්සී ටීම් එක නැත්තම් ටීම් ස්ලොට් 5 එක දැන් බලන් ඉන්නේ ඒගොල්ලන්ගේ පැත්තෙන් මොනවද ඒගොල්ලන්ට කරගන්න පුළුවන් වෙන්නේ කියලා ටීම් නම්බර් 5 එන්ආර්සී ඩාර්ක් ක්ලවුන් ලාගේ ටීම් එක තමයි තාම එක කිල් එකයි තමයි ඒගොල්ලන්ට සිකියු කරගන්න පුළුවන් වෙන්නේ දැනිමාරෙන් අපි බලමු දැන්ටමත් අපි දැක්කනේ අර ඉස්සෙල්ලා වගේ NRC ටීම් එක වගේ ඇග්‍රසිව් ප්ලේ කරපු කට්ටිය නැත්නම් ඒගොල්ලන්ගේ වගේ ඉස්ස අපිට පේනවා කිලිම්ම වන් මනාමි ටීම් එක පැත්තෙන් ටීම් නම්බර් 19 එක පැත්තෙන් ටීම් නම්බර් 4 කෝල් බ්‍රීස් නැත්නම් කෝල් බ්ලැක් ලාගේ ටීම් එකත් එක්ක තමයි මෙතන වලි යන්නේ කිලිම්ම වන් මනාමි MJ's වගේ සෙට් එක වන් මෑන් ෂොට් තමයි ඒගොල්ලෝ ප්ලේ කරන්නේ කිලිම්ම ෆ්‍රැග් ලාගේ ටීම් එකත් එක්ක යන බලමු එක්කෙනෙක්ව ඩවුන් කරගන්න පුළුවන් වෙලා තියෙනවා සතන් ඩවුන් වෙනවා මෙතන වන් මනාමි ටීම් එක කිල් එක සිකියු කරගන්න පුළුවන් වෙනවා 2 වර්සස් 3 සිටුේෂන් එකක් තමයි මෙතන වට කරලා තිනවා වගේ තමයි අපිට පේන්නේ කිලිම්ම ඩ්‍රෝන් ෂොට් එකකින් බලුවාම and kelima revive එක ගන්න පුළුවන් ගේ මං හිතන්නේ frag lag set එකේ ඉතුරු line play එක නැත්නම් knock catch play එක kelima බලාගෙන ඉන්න MJ ර kelima kill එකක් knock secure කර ගන්න පුළුවන් වෙයි මේ තමයි හිතන විදියට full open එකේ තමයි kelima CB සුදීර දැන් open එකේ එන ගමන් තමයි තියෙන්නේ බලමු beast වගේ set එක දැන් one man army team එක අනිවාර්යෙන් zone එක rotate වෙන්න ඕනේ team number 4 එක දැන් තමයි zone එකට ඇවිල්ලා වගේ තමයි තියෙන්නේ ඒගොල්ලන් අන්තිම කට්ටි තමයි ඉන්නේ දැනිමාරෙන් අපි බලමු මොකද වෙන්නේ කියලා මෙතන මන් මනාමි ටීම් එක දැන් ස්ට්‍රගල් වෙනවා දෙන්නෙක්ම ඒගොල්ලන්ගේ කෙලින්ම වයිප් අවුට් කියලා ගිහිල්ලා තියෙන හින්දා ඉතින් කෙලින්ම දැන් මෙතනින් කෙලින්ම පැනගෙන එන ගමන් තමයි තියෙන මන් මනාමි ටීම් එකත් එක්ක කෙලින්ම ෆ්‍රැග් ලාගේ සෙට් එක පැත්තට අපි ගියොත් අනිවාර්යෙන් එක කෙලින් පැත්තේ හතර දිනාම ඉන්නවා කෙලින්ම හයි ග්‍රවුන්ඩ් අල්ලගෙන කෙලින්ම ෆුල් ඕපන් එකේ තමයි මං හිතන්නේ ටීම් නම්බර් 14 එකත් මෙතනට ඇවිල්ලා තියෙන මං හිතන්නේ තර්ඩ් පාටියක් ගන්න තමයි මෙතන හදන ටීම් නම්බර් 14 එක ඉතින් බලමු ටීම් නම්බර් 14 එකේ කට්ටියට දැන් මොකද කරගන්න පුළුවන් කියන කියලා DCW සෙට් එක තමයි මෙතන ඇවිල්ලා තියෙන කෝබ්‍රා ලාගේ සෙට් එක එහෙනම් අපිට පේනවා කෙලින්ම මන් මනාමි ටීම් එක මෙතන දැන් කෙලින්ම හඹාගෙන යනවා මේ පැත්තෙන් අපිට පේනවා GB සුදීරලාගේ සෙට් එක වනමනාමි 2 vs 2 සෙට් එකක් තමයි මෙතන දැන් ඩබල් චිකන් ඩින් එකක් සිකියු කරගන්න පුළුවන් වේද කියලා බලා ගන්න ඕනේ ඩබල් චිකන් නේ සෝරි මෙතන ඩබල් කිල් එකක් මෙතන සිකියු කරගන්න පුළුවන් වේද කියලා කියද්දි මෙතනින් ඩවුන් කරගන්න පුළුවන් වෙනවා මෙතන ස්ටෝමිව අර මෙතන ෂොට්ස් එකක් ගන්න බලනවා සුදීරව කෙලින්ම ගහනයි කියට 8 ස්කෝප් එකක් තමයි සෙට් කරන් තියෙන වනමනාමි ටීම් එක දැන් 1 vs 2 එකක් ගන්න තමයි හදන්නේ මෙතන සුදීරත් එක්ක අර බලමු සුදීරව ඩවුන් කරගන්න පුළුවන් වේද කියලා රොමා ඩවුන් කරනවා ඩ්‍රැගන් මේ පැත්තෙන් අර බලමු මෙතන MJ ව ඩවුන් කරගන්න කෙලින්ම නේඩ් එකක් කුක් කරන ගමන්
තමයි තියෙන MJ ගේ මූණ ඉස්සර නේඩ් එක ලස්සන නේඩ් එකක් එනවා මෙතන MJ ගේ නේඩ් එක ඉස්සර වුණානි පාරෙන් සුදීරක පැත්තට and මෙතන ෆ්‍රැග් ලගේ සෙට් එක නැත්තම් සෙකන්ඩ් පොසිෂන් සෙට් වෙච්ච සෙට් එක දැන් ස්ට්‍රගල් වෙනවා අපිට පේනවා කිල්ස් එක මෙතන බෙදීගෙන යන හතරපටින් ටීම් නම්බර් 14 එකේ කට්ටිය දැන් අනිවාර්යෙන් බලනවා මොකද කරගන්න පුළුවන් වෙන්නේ කියලා DCW සෙට් එකත් කෙලින්ම ජෝන් එකට මැරෙලා යනවා අපිට පේනවා 2 vs 2 සිටුේෂන් එකක් තමයි මෙතන සෙට්ලා තියෙන ටීම් නම්බර් 4 and ටීම් නම්බර් 14 and බලමු එතුලන් කෙලින්ම තර්ඩ් පාටියක් ගහන්න පුළුවන්ලා තියෙනවා මෙතන පිටිපස්සෙන් ටීම් නම්බර් 11 එකත් මෙතනට ඇවිල්ලා තියෙන්නේ ඉතින් බලමු ග්‍රීම් ලාගේ පැත්තෙන් අපි බලන්නකොට ඒගොල්ලන්ට ඕවර්ඕල් 3 කිල්ස් තමයි සිකියු කරගන්න පුළුවන්ලා තියෙන්නේ ඉතින් බලමු ටීම් නම්බර් 11 and ටීම් නම්බර් 14 මෙතන වලි යද්දි ටීම් නම්බර් 17 DXC සෙට් එකත් මෙතනට ඇවිල්ලා තියෙන අපිට පේනවා එක නොක්කයක් ගන්න පුළුවන් වෙනවා කෙලින්ම DCDV රෂාට මෙතන එක නොක්කයක් ගන්න පුළුවන් වෙනවා ටීම් නම්බර් 11 ලාගේ and game on here ladies and gentlemen හතර වටින් ගහගෙන යන ගමන් තමයි දෙන්නේ ටීම්ස් ගොඩක් එක ළඟ zone එක අස්සට එන්න බැරි වෙලා වගේ තමයි තියෙන්නේ ඉතින් අනිවාර්යෙන් එකද බලමු ටීම් නම්බර් 11 එක මොනා කරයිද කියලා ටීම් නම්බර් 14 එකේ කවක තමයි මෙතන ගන්න බලාපොරොත්තු වෙලා ටීම් නම්බර් 11 එක ප්ලේ කෙනෙක් ඉන්නවා මෙතන රිවයිව් කරන අතරතුර ඉන්නේ ස්මෝක් එකක් වඩේ ගහලා ඉතින් අනිවාර්යෙන් මේ ප්ලේව පේන්නේ රිවයිව් කරන අතරතුර ඒකත් එක මතක් කරවන ටීම් නම්බර් 7 එක තියෙන මෙතන තර්ඩ් පාටි වශයෙන් ඒ වගේම ටීම් නම්බර් 4 එකක් තියෙනවා ෆෝත් පාටි එකක් වශයෙන් බලමු මෙතන මොකක්ද වෙන්නේ කියලා ටීම් නම්බර් 11 එක සෙට් එක තමයි මෙතන උඩින්ම ට්‍රයි කරන්න අනිවාර්යෙන් මෙතන බෑක්ඩවුන් එක බෑක්ඩවුන් වෙලා මේ zone එක ඇතුළට ගිහලා ගහගෙන ගිහලා ටීම් නම්බර් 7 එකයි හතර දෙනා වෙනකම ඉන්නේ DXG clan එක back in action වෙනවා බලමු මෙතන ටීම් නම්බර් 7 එක මොනා කරයිද කියලා තව ග්නේඩ් එකක් තමයි මෙතන හුප් කරන ගාන නැහැ බලමු ඒකත් එක මොකද්ද මෙතන කරන්න කියලා ටීම් නම්බර් 7 එක ප්ලේස් ගන්න නේඩ් එක දාන නේඩ් එක ගන්න මොකද එකද ආසි SS කියලා නේ ටීම් නම්බර් 2 ගාන එකද බලන්න කියලා සස බලන කෙනෙක් DXC ඩේලි DXC ජේල්ට වදලා එයාගේ හෙල් ගොඩක් ඩවුන් වගේ එකද ආසි ඩවුන් නෝ DXC ක්ලෑන් එකේ බලමු මෙතන මොකද වෙන්නේ කියලා ටීම් නම්බර් 4 එකත් බලමු බලිය කරනවා ගයිස් සස ටීම් නම්බර් මෙතන 11 එකක් එක්ක බලමු මෙතන ෆයිනල් කවුන්ටර් මොකද වෙන්නේ කියලා ටීම් නම්බර් 14 එක සෑන්ඩ්විච් වෙලා තියෙන ටීම් නම්බර් 4 එකේ 11 එක ප්ලේස් හද දුන ටීම් නම්බර් 7 එකත් 4 මෑන් පාටියක් වගේ ඉන්නේ ඒක ශස්ස අපකන CB රෝමට ටීම් නම්බර් 40 ප්‍රදර්ශන එක මාරමු මොකද එතන වෙලා තියෙන කිලි තින් ටීම් නම්බර් 14 එක අන්තිම ලාස්ට් 2 මෑන් ඉන්නේ ලාස්ට් 2 මෑන් එන අතර තුර ටීම් නම්බර් 11 එකයිම පටන් ගත්ත වලිය අදාගෙන මොකද ටීම් නම්බර් 11 එක පොඩක් ෆෝකස් කරමු ගොඩාක් වලිය යනවා මේ හැම පැත්තෙම 2B සෙට් එක ඩවුන් කරලා කියලා බලමු last players in team number 17 එකේ sorry 7 එකේ players ලා අනිවාර්යෙන් මේ විදිහට down වෙනවා guys එකතක zone එකේ close up වෙනවා අපි බලමු මොකක්ද මෙතන වෙන්න හදන්නේ කියලා team number 14 පැතර අයි මම මාරු වෙලා zone එක ඇතුළේ ගමන් ඉන්නේ team number 16 එකක් තියෙනවා guys team number 16 එක shots off වෙනවා අනිවාර්යෙන් බහන යන්න තුම ඉන්නේ but team number 14 එක top play එකේ ගිහින් බලනවා damage වෙනවා අනිවාර්යෙන් but team number 14 එක play එකේ down වෙනවා but team number 16 එක මොකක්ද මේ team number 16 එක කියන කින්න මෙතන players හැම පැත්තෙන් බලියක් කරනවා guys game එක ඉවර වෙන්නේ team number 16 එක කියලා wild වෙන්න බැහැ zone එකේ ළඟා වෙද්දිම team number 14 එක back to lobby එනවා ඒකට team number 11 is still standing on the line guys ඉතින් අනවර මෙතන හැම gank එකක් වශයෙන්ම හැම gank එකක් වටේම හිටියේ team number 14 සහ team number 11 එක but team number 11 එක තාම ජීවතුන් අතර ඉන්නවා zone එකත් ළඟ වෙන ගමන් ඉන්නේ team number 18 එක පෙරවන්ත මෙතන zone එකේ ඉන්න team number 16 එකේ ඉන්නේ zone එකේ team number 4 and 19 අය හතර දෙනාම zone එකේ ඉන්නේ බම් team number 16 මොකද කරන්නේ shots of fire කරන smoke ආසේ shots of fire කරන එකතක මෙතන DCW clan එක මොකද වෙන්නේ කියලා DCW clan එක ගයිස් අනව මෙතන ගොඩාක් කට්ලේ ඩවුන් කරනවා මොකද්ද වෙන්නේ කියලා බලමු මේ ප්ලේ සෝන් එක මරලා ඉන්න ප්ලේ කෙනෙක් what Zeus Wolf down ලදන ප්ලේ සෝන් එක WSP ලක ඩවුන් කරන තව ප්ලේ කෙනෙක් ටීම් නම්බර් 13 ප්‍රදර්ශන එක මාරු ගයිස් අනව මෙතන 6 ටීම් නම්බර් 6 එක මෙතන එරන් බ්ලැක් තමයි ස්මෝක් එකෙන් බින්දි තියන්න ගයිස් ඒ වුණා තමයි ප්‍රෙෂර් දක්වන්නේ බලමු ටීම් නම්බර් 13 එක මොකද්ද මෙතන වෙන්නේ කියලා ප්ලේස් ලා අතරතුර එකත ෂොට්ස් එක ෆයර් කරන ටීම් නම්බර් 18 එතන තමයි මෙතන ලගේ මෙතන වලිය දාගෙන තියෙන TD සෙට් එක ටීම් රුසියා
පගලෙම වයිප් අවුට් කරලා දාන්න පුළුවන් වෙන සෙකන්ඩ් පොසිෂන් හිටපු සෙට් එකක් දැන් වයිප් අවුට් වෙලා ඉවරයි. ඉතින් අනිවාර්යෙන් ගේම් ඔන් මෙතන කෙලින්ම අනිත් ටීම්ස් හැම එකටම හොඳ chance එකක් තියෙනවා දැන් කෙලින්ම එන්න. ඇන් ටීම් නම්බර් 6 එකට තිබ්බට මෙතන ෆුල් ඕපන් එකේ තමයි ඊළඟ zone එක set වෙලා තියෙන්නේ. හැම ටීම් එකක්ම zone එකට එන්න ඕනේ. කාටවත් zone එකේ පාසියන්නේ නැහැ. ෆුල් ඕපන් එකේ තමයි කෙලින්ම zone එක set වෙලා තියෙන්නේ. අනිවාර්යෙන් අපි බලමු මොකද වෙන්නේ කියලා. ටීම් නම්බර් 18 එකේ කෙලින්ම last 2 තමයි set වෙලා තියෙන්නේ. ටීම් නම්බර් 16 එකේ තමයි තියෙම කෙනාව down වෙලා යනවා මෙතන දැන් zone එකට. ඇන් DW set එකේ අයිව down කරගන්න පුළුවන් නැති තියෙන one man army team එකේ last 2 මෙතන දැන් camp කරන් ඉන්නවා කෙලින්ම zone එක අස්සට කොහොමද අපි යන්නේ කියලා බලාගෙන. දැන් අනිවාර්යෙන් අපි බලමු මෙතන ටීම් නම්බර් 6 එකේ ටීම් නම්බර් 11 එකේ last man standing panther තමයි set වෙලා තියෙන්නේ. කෙලින්ම shots එක fire කරගන්න එකකට තැනක් ඉන්න ටීම් නම්බර් 8 එකත් එක්ක. දැන් බලමු ටීම් නම්බර් 18 එකේ shots එක ගන්න කෙලින්ම ටීම් නම්බර් 6 එකේ ටීම් නම්බර් 18 එකේ තමයි දැන් කෙලින්ම වලිය යන්නේ ටීම් නම්බර් 19 එකේ. දැන් මෙතන shots එකක් fire කරගත්තොත් අනිවාර්යෙන් මේ kills එක secure කරගන්න පුළුවන්. මොකද ඒකලන full open එකේ තමයි ඒකලෝ set වෙලා තියෙන්නේ. දැන් අනිවාර්යෙන් බලමු ටීම් නම්බර් 19 එකේ set එකට මොනවද කරගන්න පුළුවන් වෙන්නේ කියලා මේ පැත්තෙන්. and බලමු මෙතන දැන් කෙලින්ම පට ගාගෙන බලාගෙන තමයි ඉන්නේ හැම ටීම් එකක්ම zone එකට යන්නේ කොහොමද කියලා තමයි අනිවාර්යෙන්ම අපි බලන්න ඕනේ. මොකද phone zone එක තියෙන්නේ පට open එකේ. අනිවාර්යෙන් vehicles එකක් වැඩිපුර තියනවා නම් cover එකක් ගන්න පුළුවන් වෙයි පට හතර වටින්ම teams ටිකක් වට වෙලා තමයි ඉන්නේ මෙතන. දැනමාරින් බලමු ටීම් නම්බර් 19 එකේ ඔමා අපි ඔමා MJ තාමත් ඒගොල්ලන්ගේ ටීම්ස් එක සෙට් කරන් ඉන්නවා. ඕවර්ඕල් ටීම් කිල්ස් දෙකකුත් සෙට් කරගෙන ඊට පස්සේ ටීම් නම්බර් 6 ඩෙත් විෂ් ලගේ සෙට් එක ISSL ඩෙත් විෂ් ලගේ සෙට් එක ඕවර්ඕල් 6 කිල්ස් උත් එක්ක තමයි ඒගොල්ලෝ සෙට් කරලා තියෙන්නේ. ස්මෝක්ස් එක දාලා මේ පැත්තෙන් ෆුල් ඕපන් එකේ තමයි zone එක සෙට් කරලා තියෙන. අනිවාර්යෙන් හතර වටින් ස්මෝක්ස් දානකොට අනිවාර්යෙන් මේ පැත්තට zone එකේ සෙට් එක එනවා කියලා අනිවාර්යෙන්ම දන්නවා. ඉතින් අපි බලමු මේ පැත්තෙන් මොකද කරගන්න පුළුවන් වෙන්නේ කියලා. දැන් කෙලින්ම මන් මනාමි සෙට් එක ස්මෝක්ස් නැති අතරේ කෙලින්ම දුවගෙන එනවා ෆුල් ඕපන් එකේ මෙතන ඉස්සරහා ටීම් නම්බර් 18 එක පැත්තෙන් බලන් ඉන්න ඒගොල්ලන්ගේ ටීම් එක ගලට කවර් එකක් ගන්න තමයි මෙතන බලන්නේ. ෂොට්ස් එක ගන්න තමයි 18 එකේ ටීම් අපිට ඩවුන් කර ගන්න පුළුවන් නැති නම් 18 එකේ 2v2 ෂෙන්ඩ් and well played and GGT නම් 18 එක දැන් ස්ට්‍රගල් වෙන්නේ. ටීම් නම් 19 එක ස්ට්‍රගල් කරන zone එකට අහුවෙනවා MJ. මෙතන zone එකට අහුවෙනවා MJ. MJ ව ඩවුන් කර ගන්න පුළුවන් ඒද වන් මෑනා මේ ටීම් එක කෙලින්ම අන්තිම කට්ටේ තමයි ඉතුරු වෙන්නේ. and බලමු ලා 3 teams තමයි ඉතුරුලා තියෙන්නේ. 4 versus කෙලින්ම සෙට්ලා තියෙන්නේ. 2 versus කෙලින්ම 3 situation එකක් තමයි මෙතන සෙට්ලා තියෙන්නේ. ටීම් නම් 18 එකේ කට්ටේ and බලමු මෙතන YP නැත්තම් 2B set එක overall 6 kills උත් අරගෙන ඒගොල්ලන්ගේ 3 දෙනෙක්ම තාමත් ඉතුරුයි. and බලමු ඒගොල්ලන්ගේ ටීම් එකෙන් මොනවද කරගන්න පුළුවන් ඉන්නේ. 2B team එකද දැන් හොඳ chance එකක් තියෙනවා මේක win කරගන්න. and team number 6 එක DW set එකටත් හොඳ chance එකක් තියෙනවා අපි ඒක win කරන්න. අපි zone එක තව ටිකක් කෙලින්ම smooth කරලා අසන ලෙන්ඩ කියලා මෙතන Tushen king තව දෙන්නෙක් down කරගන්න පුළුවන් වෙනවද. and කෙලින්ම අන්තිම කට්ට තමයි set කරලා තියෙන්නේ. DW set එක කෙලින්ම පක්ක නම් දැන් කෙලින්ම kills ටිකක් secure කරගන්න දෙන්නෙක් down කරනවා. last man standing with the team number 6 Tushen ඉදර ඉදලා තියෙන Tushen කන MJ down. අපිට මෙතන kills එක secure කරගන්න පුළුවන් වේද? අපි මෙතන kills එක secure කරගන්න පුළුවන් වේද? ඔමා set එක wipe out වෙනවා. එතන kills එක secure කරගන්න අතරේ DW set එක කෙලින්ම chicken ගහලා දානවා. මෙතන well played and GG. ඒගොල්ලන්ගේ zones rotation එකත් එක්ක ඒගොල්ලන්ට හොඳ chance එකක් තිබ්බා මෙතන kills එක secure කරගන්න. ඉතින් well played and GG. එතන DW නැත්තම් death wish set එක තමයි ISSL set එක. එතන kills එක secure කරගන්නේ well played. ඉතින් GG අනිවාර්යෙන් හොඳ chance එකක් තිබ්බා අනිත් teams වලටත් එතන kills එක secure කරගන්න. ඒ chance එක චුට්ටක් එහෙට මෙහෙට වුණා. ඉතින් one man army team එකයි 2b set එකයි හොඳ වලියක් දුන්නා අන්තිමන DW set එකට. ඒගොල්ලන් කෙලින්ම match එක win කරන්නේ overall 8 kills උත් තියාගෙන තමයි. ඉතින් well played and GG's team DW. අනිවාර්යෙන්ම ඉතින් ඒ වගේ කාසින් ඇත්තක තමයි මැච් එක එන්ඩ් කරේ අපි. ඉතින් ඇත්තම කිව්වොත් ගොඩාක් මයින්ඩ් බ්ලෝන් එතන මැචස් ටික. ඇත්තම කිව්වොත් රුසියා මං හිතන්නේ මන්ද ක්‍රෑෂ් දෙ රුසියා ගොඩාක් වැලි ටිකක් වුණා රුසියා එතන. මං හිතන්නේ අපි එක තැනක් අපිට මේන් ફોකස් කරන්න බැරි නම් හිතන්නේ TJ අපි TJ ට මට දෙන්න බැරි නම් එක තැනක් ફોකස් කරන්න බැරි නම් වැලි ගොඩාක් වුණා. අනිවාර්යෙන් ගොඩාක් වුණා එතන අනිවාර්යෙන් මේ විදිහට. ඉතින් අපි හිතුවේ නෑ මේ විදිහට වැලි අකන වෙන සෙට් වෙයි කියලා. බල අනිවාර්යෙන් එතන ගේම් එක DW කඩේම තමයි මේ විදිහට ගයිස් ගේම් එක අනිවාර්යෙන්ම එන්ඩ් කරේ 8 kills overall again. So 8 kills overall again. I'm within a chicken. I can gun on anybody. I think my then it's 28 points. You know, only got the case. I'm not going to second place. Everything on 2B Kandama and third place, of course, Oma Kandama. I will let you know. So I think maybe last time the gameplay of Dunan and Valley Guda Kuna. I think gameplay. I think anybody Miramar map. I think that came again. Look, Valley Kuna. So maybe game the actor man when I sang off a bill and got a map. I think vehicle Balapur thing in it. I think anybody last time the gameplay. So I deal with my DW set to me in career. I think I'm a teacher. I'm a teacher. I'm a teacher. හිතන්නේ මේ DW ගේ පර්ෆෝමන්ස් එක ගැන අපි දැක්කාන වෙන ෆස්ට් ගේම් එකේ ගහපු ස්ටයිල් එක මේ ගහපු ස්ටයිල් එක ගොඩක් වෙනස්. ඇත්තම මොකද හිතන්නේ DW කණ්ඩායමේ අපේ 2B සහ ඔමා මේ සෙට් එකේ පර්ෆෝමන්ස් වයිස් මොකද හිතන්නේ ඉතින් ෆයිනල් ගේම් ප්ලේ එකේ අනිවාර්යයෙන්ම හැලා කතා කරන්න ඕනේ මුලින්ම DW ටීම් එක අර මොකද ISS ටීම් එකේ සෙකන්ඩ් ස්කොඩ් එකේ ඒගොල්ලන් ඇවිල්ලා හිටියේ. ඉතින් මම හිතන්නේ ඒගොල්ලෝ දැනගත්තා ඒගොල්ලොන්ගේ මේන් ස්කොඩ් එක ඉදිරියට ගියා.
වෙලා ගොල්ලන්ගේ ලෑන වෙන මොක්ක දෙයක් කරන දින ම ජාසක මේක කියලති ඒගොල්ලො හොඳ ම ගොඩක් කර ගොන් දය බලන්න හමුන්න ඇත් හොඳ පලේසිය කදාගත්ත ගැන අනිතක ඒගොල මංහිත ඉතිර කිලින් ෆිල්ද එක හොඳ බලාන් හිටිය මංහිතන හො වෙලාවක් එකන මනක ඩබ්යිට සමයින ඔමා ටීම එක ටීම එක ඉක්මටම අතර පොසිට පුස්කල් කරන්න ජාසකම්මුණ අයිතිං සකන් ටීම ති ඩාපු තුබි ටීම එක කතරනමට තුබි ටීම එක අපි හැමෝම දන්නවා ඔක්කෝ ඒ ස්කොඩ්ඩ ඉන්න ඉතලිවල ඉතින් ඉතලි ඉන්නවා කියන්නේ සාමන පිණික 300 400තර යනවා එකගොල්ලන්ට ඉතින් එගොල්ලෝ මෙහෙම තියාගෙන සකන් පෝචි කරනක පුෂ්කරක් ආපුක මැති මංහිතන්නද තුබි ටීම ොකද ඒ තරමට අනි තීම් දෙක කට කරග දුන්න පින්න ගැන බලන්න තුති ඒක වන්නම ටීම ගොඩක් පේෂන හිට ත පෝෂණ කර එන්න කලින් සමයි හිටිය මොකද ඒගොල්ලෝ වන් දැක්ක දෙන්න හිටිය දෙනට මහිතන MJ අබි තර ඉතුරලා හිටිති MJ අබි ට්‍රයි කර ගොඩක් කලා ඉඳගෙන ඒගොල්ලගේ පෝෂණක හදාගන්න අතරක්කෙක් එක්කෙනෙක් රින්නකට ගිහිල්ලා ඒගොල්ලන්ගේ අනිත් එක්කෙන ඩැමේජ් වෙන්න නැත අනිත් එක්කෙන ගෙන කරද්දි හොඳ ප්ලෑන් එකකින් ගියා ඒ තර දෙන්නම එකම පැත්තකට ෆයර් කරන්න ගිහපකින් DWIO දැක්කේ නැහැ ඒකෙන් තමයි ඒගොල්ලන්ට මිස් වුනේ නැත්නම් සමහර කට කිල්ස් තුනක් හරි හතරක් එක තව ප්ලේස්මන්ට් එක සෙකන්ඩ් එකේ නා පොසිෂන් එකට පුෂ් කරගන්න දෙම chance එක තමයි ඒ නැති කරගත්තේ ඉතින් සිටුේෂන් එක ඔක තමයි හෙලාර මං කියුවාගේ මතක් කරන්න ඕනේ NRC කණ්ඩායම අපි අර සෙමි ෆයිනල් රවුන්ඩ්ස් වල වගේම තමයි මෙරම මැප් එකේ කෙලින්ම 15 වලට උඩින් විසික් කළා දානවා දැන්ම මේ පාර ඉතින් අර ෆස්ට් රවුන්ඩ් එකේ අර සිටුේෂන් එක මේ වගේ වෙනස් වෙන්න ඉඩ තියෙන හේතුව එක තමයි මොකද අපිටත් කියන්න බෑ මේකේ සිටුේෂන් එක කොහොම වෙනස් වෙනවද කියලා මොකද මිරම මැප් එක ටිකක් හරි දරුණු එයා එහෙම අර ඒක ලේසියෙන් දිනුවා දෙන්න try කරන්නේ නැහැ හැම වෙලේම අර හොඳට play කරලා ආපු ඉරංගල් මැප් එක ආපු අයව පොඩ්ඩක් තල්ලු කරලා පස්සට දාලා අර වෙන teams වලට තමයි ජරිපු දාන දෙන්න try කරවිදි ඒ වගේ සිටුේෂන් එක තමයි මිරම මැප් එකේ යුනේ ඉතින් අර අපි දැක්ක ප්‍රැක් ටීම් එකත් ඒ වගේම වයිප් අවුට් වෙලා යන්න උනා ඒගොල්ලොත් මම කියන්නේ 6 හරි 7 හරි position තමයි ගොඩක් හම්බුනේ ඉතින් මම හිතන්නේ point wise ගත්තා පොඩ්ඩක් හරි අමාරු ඒ වගේ තැනවල move වෙන මොකද මේක semi finals ඉතින් අපි බලමු තව 2T වෙලාවකින් මිරම මැප් එකේ result එකක් බලන්න පුළුවන් එතකොට ස්ටැන්ඩ්ඩ් මැප් එක ආවම තමයි හෙලාර නිර්මාණ මැප් එකේ තර පටන් ගත්ත ගමම්ම මරා ගත්තා වගේ ස්ටැන්ඩ්ඩ් මැප් එකේ නාපු මං ඉතන ඔය දෙන්නට දැම්ම හොඳට උණු වතුරක් එහෙම බිය ලැස් වෙන්නේ මොකද ඔය දෙන්නගේ එන්ජින් දෙක ස්ටාර්ට් කරගත්තේ ඒ තරමට සිටුේෂන් එක හොඳ නැහැ කියලා දැම්ම වෝනින් කරනවා මොකද මේ ඉන්න කට්ටිය දැන් තනිකරම ඉන්නේ කිල්ස් සිකියු කරගන්න මතේම ඉන්නේ මොකද ඒගොල්ලන්ට දැන් කිල්ස් ඕන කියලා ඒගොල්ලෝ දන්නවා ඉතින් අපි බලමු චූටි වෙලාවකින් කිල් රිසල්ට් එකත් එක්ක ඒගොල්ලන්ගේ ප්ලෑන් එක එක්සිකියුට් කරා ඉතින් තව චූටි වෙලා යන්නේ හෙලා එතකොට දරුණු වලිය පල්ලිරි වටේ බලන්න පුළුවන් වෙයි අනිවාර්යයෙන්ම ඉතින් මං හිතන්නේ මේන්දේ අපි ඇහුවත් අපි විට්නස් කරා මේ වගේ ලස්සන ගේම් ප්ලේස් දීලා තිනවා DW එකත් එක්ක ඒකත් එක්ක අනිවාර්යෙන් අපි මේකේ වලි ගොඩක් දැක්ක අපේ TJ කතා කරවකේ ගොඩක් අපි දැක්ක ගෑන්ග්ස් එහෙම ගොඩක් වලි දැක්ක ගොඩක් third party fourth party ගොඩක් කට්ටිලේ වගේ ආවා ඒ වගේම ඒ ගැන පොඩ්ඩක් අපි කතා කරගත්තොත් අපේ සැංගොක් මැප් එක ගහන්නේ next එක සැංගොක් මැප් එක so සැංගොක් මැප් එක මං හිතන්නේ මීට වඩා ගොඩක් පොඩි so මීට වඩා ගොඩක් පොඩි කියන්නේ මට තේරෙනවා එතකොට වලි මොන වගේ වලි වගේක් වේද කියලා ඒකත් එක්කයි සරිමනේ අපේ සැංගොක් මැප් එක ගැන පොඩ්ඩක් අපි කතා කරගත්තා මේ මැප් එකේ මහිතනේ වලි රසක්ම අපි බලා ගන්න හැකියාවක් තියෙන එකත් එක මැච් එක එන් වෙනවා ඉක්මනින්ම මහිතන මැච් එක අපේ එන් වෙයි සැංගක් මැප් එකේ මේ වගේම මේකේ අපි රුසියෙන් තමයි අපි බාර දෙන්න අනිවාර්යෙන් මේක බලමු මේ වගේ මැප් එකේ මොන වගේ ගේම් ප්ලේස් එකක් දෙයිද කියලා කට්ටිය ඉතින් අනිවාර්යෙන් අපි පොල් කාස්ටින් ඇක්ට් එක ඔයගොල්ලන්ට බලා ඔයගොල්ලන්ට කියනවා මේ වගේ අපේ අනිවාර්යෙන් නෙක්ස්ට් ෆයිනල් මැප් එක තමයි සැංගක් එක ඉතින් මේ අද දවසේ අපේ සෙමි 1 එකේ සෙමි ඩේ 1 එකේ සෙමි ෆයිනල්ස් ඩේ 1 එකේ ෆයිනල් මැප් එක තමයි සැංගක් 1 ඉතින් අනිවාර්යෙන් ඔබ දැකලා දිනවා මේ වගේ අපි කොච්චර ගේම්ස් කරුවත් අපි ඇත්තම කිව්වොත් මේ මැප් එකක් අපි ඇප්‍රීෂিয়েට් කරන්නේ ඇත්තම කිව්වොත් ඒ ඉතින් අපි ගේම් එක ගහලා පැත්ත කරනවා බට් මේ වගේ අපි ලස්සන මැප් එක දැක්කොත් මේක තමයි ඔයගොල්ලන්ට තියෙන ලස්සන මැප් එකක් වශයෙන් තියෙන්නේ සෝ අනිවාර්යෙන් සැංගක් මැප් එක බලමු මොන වගේ ගේම් ප්ලේස් දීලා කවුරුත් ඒ කවුද ඒකේ අනිවාර්යෙන් දිනන්නේ කියලා ඉතින් ඒකත් එක්ක මේකේ ක්වොලිෆයි වෙන 3 දෙනෙක් අනිවාර්යෙන් 3 දෙනෙක් නේ මේකෙන් අපි අනිවාර්යෙන් මේකේ 9 දෙනෙක් අපි ක්වොලිෆයි කරගන්න අපේ ෆයිනල්ස් රවුන්ඩ් 8 දෙනෙක් මා සමහර 8 දෙනෙක් ක්වොලිෆයි කරගන්න අපේ නෙක්ස්ට් රවුන්ඩ් එක ෆයිනල්ස් වලට අනිවාර්යෙන් යන්න සෝ TJ බලමුනේ අද දවසේ කවුද 8 දෙනා කියලා ෆයිනල් ක්වොලිෆයර්ස් වශයෙන් එන්නේ සෝ අනිවාර්යෙන් මේ අපි මුල් ක්වොලිෆයර්ස් එකේ මිනිස් අපේ ක්වොලිෆයර්ස් එකේ පාටිසිපන්ට්ස්ලා මේන් දේ තිබ්බේ ෆස්ට් 3 ක්වොලිෆයර්ස් වශයෙන් එන්නේ ඉතින් අනිවාර්යෙන් ඊටු සෙට් එක අපේ මේකේ නොක් අවුට් වෙනවා බට් ෆස්ට් 3 ක්වොලිෆයර්ස් එන්න තමයි අනිවාර්යෙන් බලාපොරොත්තුලා ඉන්නේ බට් මේකේ 7th
සෙමිස්වල ෆස්ට් නම් 8 දෙනා තමයි ක්වොලිෆයි වෙලා ඊළඟ ෆයිනල්ස් වල තරඟ වදින්නේ. සෝ අපිට බලාගන්න හැකියාවක් තියෙනවා ෆයිනල්ස් එකේ කවුරු දෙනා කියලා ෆයිනල්ස් එක ෆුල් ඉන්ටෙන්සිටි එකත් එක්ක තමයි අපි ගේන බලත් වෙන්නේ. ඒකත් එක බලමු මොනා වේවිද කියලා නේ රුසියා. මම හිතන්නේ අපි අනිවාර්යෙන් අපි ඒකත් එක්ක අපි රුසියට බලද්ද මම හිතන්නේ රුසියටත් රුසියටත් ප්‍රශ්නයක් කියලා වෙත මම හිතන්නේ ෆාල් එක මැදින් කිව්වේ රුසියට මොනා ප්‍රශ්න තියෙනවා කියලා මම හිතන්නේ මගෙන් අහන්න තමයි ප්‍රශ්නයක් තියෙන්නේ. ඉතින් මම හිතන්නේ මොකද්ද කියලා මම වාක්කක් දන්නේ නැහැ රුසියා. ඔයාට එහෙම තියෙන ප්‍රශ්නයක් අහන්න නැත්නම් මේ විහිළුද කරේ එතන පාලක මැදිරිය කොහොමද ප්‍රශ්නයක් මට නැහැ. මට ප්‍රශ්න නැහැ. අනිවාර්යෙන් අපි දැක්ක හොඳ මැච් එකක් අනිවාර්යෙන් කතා කරන්න ඕනේ. නැත්නම් ඉබ්‍රංගල් මැච් එක ඉවර වෙනකොට ෆස්ට් පොසිෂන් හිටපු ටීම්ස් දෙකම වයිප් අවුට් වෙද්දි මට හිනා කිඳි හිනාවක් දැම්ම පැත්තෙන් හෙලා. දැන් අනිවාර්යෙන් අපි බලමු මොකද වෙන්නේ. මේ පැත්තෙන් මං හිතන්නේ කුමන්ත්‍රණයක් යනවා ප්‍රොඩක්ෂන් ටීම් මේ මං හිතන ඉදිරියට අනිවාර්යෙන් බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් අපි දැක්කා හොඳ මැච් එකක් අපි දැක්කා හොඳ ටීම්ස් අතර නැත්නම් අර ෆස්ට් පොසිෂන් සෙකන්ඩ් පොසිෂන් හිටපු ටීම්ස් එකට කිසිම chance එකක් දුන්නේ නැති තරමට අනිත් ටීම්ස් වල ෆලිය ගලීම කියා DW set එක outstanding performance නැත්නම් ඒගොල්ලන්ගේ zone rotation එක හරියට ඒගොල්ලෝ ගත්ත හින්දා නැත්නම් man power එකත් එක්ක අන්තිම වෙද්දිත් ඒගොල්ලන්ගේ හතර දෙනෙක් හිටපු හින්දා ඒගොල්ලන්ට හොඳ chance එකක් තිබ්බා අනිවාර්යෙන් කැලින්ම chicken එක secure කරගන්න. එහින්දම වෙන්න ඕනේ අනිවාර්යෙන් අනිත් කට්ටිය 2 vs 3 vs ගන්නකොට ඒගොල්ලන්ගේ full man squad එකම ගන්නකොට ඉතින් හොඳ chance එකක් තියෙනවා man power එකත් ඉතින් අනිවාර්යෙන් ඒ එකම ඉතින් අනිවාර්යෙන් අපි Q දැක්කනේ තියෙන විදිය වලි ටික කොහොමද යන්නේ කියලා කෙලින්ම නෝමස් මේක ඇතුලේ දැන් කෙලින්ම අපි දැක්කා අපි හිතුවේ මං හිතන්නේ NRC ටීම් එක පොඩ්ඩක් යයි කියලා ඉස්සරහට බට් ඒගොල්ලන්ට කිසිම පොයින්ට් එකක් නැතු අන්න ඒක තමයි ඉන්ට්‍රස්ටිං දේ මේ ගෲප් එකේ තියෙන නැත්නම් සෙමිස් වල තියෙන ඉන්ට්‍රස්ටිං එක මොකද ඒ කිස් ඒ ගෲප් එක නැත්නම් ඒ ටීම් එකට කිසිම පොයින්ට් එකක් දැන් ඒගොල්ලෝ ආයි නර්වස් වෙනවා දැන් අපි මොකද කරන්නේ අනිවාර්යයෙන් ඒගොල්ලන්ගේ අර තිබ්බ chance එක දැන් ඒගොල්ලන්ට නැති වෙලා ගියා ඒගොල්ලන්ගේ තිබ්බ ෆුල් අර කියන්නේ කොන්ෆිඩන්ට් එක ඒගොල්ලන්ගේ අතින් නැති වෙලා ගියා මොකද අනිත් ටීම්ස් ඒගොල්ලන්ට කෙලින්ම එක පොයින්ට් එකක් ගන්න නැතුව තමයි කෙලින්ම එළියට විසි කරලා දැම්මේ. ඉතින් අනිවාර්යෙන් අපි බලමු තුන්වෙනි මැච් එක නැත්තම් සන්නොක් මැප් එක හිතා ගන්නවත් අමාරුයි මේ යන විදියට නම් මං හිතන්නේ අපිට ෆයිනල් එකේ අපේ උගුරවල් නැති වෙන තරමට අනිවාර්යෙන් වලිටි යනවා එක උස්මක්වත් ගන්න බැරි වෙන තරමට හැමදාම වුණේත් ඒකමයි. අනිවාර්යෙන් මේකෙත් ඊට වඩා දෙයක් වෙනවා අනිවාර්යෙන් කොට්ටිය ගොඩක් කාලයකට පස්සේ තමයි අපි තව ටූර්නමන්ට් එකක් දැන් ඕගනයිස් කරලා තියෙන්නේ ගොඩක් ලොකුවට. අපි දැක්ක ඉස්සර ටුර්නමන්ට්ස් එක දෙක වගේ ළඟ ළඟ ගියා. ඉතින් මේක චුට්ටක් මාස 6ක් වගේ ලොකු කාලයකින් පස්සේ මාස 6ක් 5ක් වගේ ලොකු කාලයකින් පස්සේ තමයි මේක සෙට් අතින් ඉතින් දෙන්නම තමයි බලන් ඉන්නේ අනිවාර්යෙන් හැම ටීම් එකම. ඉතින් බලමු අනිවාර්යෙන් ඒගොල්ලන්ට මොනවාද වෙන්නේ කියලා. ප්‍රයිස් පූල් එක තියෙනවා. ඒ වගේම අපේ හෙලා මතක් විදිහට අනිවාර්යෙන් වෙනම ප්‍රොමෝට්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒවත් යූස් කරන්න පුළුවන්. ඒ වගේම හැමතැනම තෑගි තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඒවා ඔක්කොම වින් කරගන්න තමයි කට්ටිය සෙට්ලා තියෙන්නේ. අපි බලමු මොන ටීම්ස් වල සෙට් වෙන්නේ කියලා. ඉතින් ෆස්ට් සෙමි එක මෙහෙමනම් ෆයිනල් එක කොහොමද කියලා ඔයගොල්ලෝම හිතාගන්න ඉතින් අනිවාර්යෙන් නැත්තම් සෙකන්ඩ් එකත් එහා පැත්තෙම තියෙනවා. තාම සෙකන්ඩ් එක තාම අප්කමින් අපි ස්කෙජුවල් එක බැලුවොත් අප්කමින් තියෙන සෙකන්ඩ් සෙමි ෆයිනල්ස්. ඒකත් අනිවාර්යෙන් මීට වඩා දරුණු වෙයි කියලා අනිවාර්යෙන් හිතන විදියට ඒකත් එක්ක මේ අනිවාර්ය රුසිය කිව්වගේ ෆස්ට් සෙමි එක තමයි මේ අද්දවසේ පටන් ගත්තේ. සෙමි 2 සෙමි එකේ සෙමි ෆයිනල්ස් ඩේ 2 එක හෙට වෙනවා. බට් ඒකත් එක්ක ෆයිනල්ස් අනිවාර්යෙන් Sunday after 2 PM වෙන්නේ. ඉතින් අනිවාර්ය ඔයගොල්ලෝ අපිත් එක්ක සෙට් වෙන පුළුවන් Sunday ඉරිද. ඒ කියන්නේ අනිවාර්යෙන් තව දවස් දෙකකින් හෙට නෙමෙයි අනිද්ද. ඇත්තම කිව්වොත් අනිද්ද තමයි අපේ ෆයිනල්ස් එක තියෙන්නේ. ඉතින් ඒකට ඇත්තම කිව්වොත් ඒ ගැන අපි කතා කරොත් මං හිතන්නේ අපිට ස්පෙෂල් ගෙස්ට් කෙනෙකුත් එන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. ස්පෙෂල් ගෙස්ට් කෙනෙක් ඒ පෙරයන් සන්ස් PUBG මොබයිල් සීරීස් එකේ පාර්ට්නර් විත් ගේමර් ඔලෙක්ේ and Sunday special guest කෙනෙක් කියලා ආරංචියක් තමයි තියෙන්නේ. මං හිතා පාලක මැදේ මට කියද්දි මමත් මේ දැනුවේ දැනුවේ ඇත්තම කිව්වොත් special guest කෙනෙක් කරනවලු මං හිතුවේ ඇත්තම කිව්වොත් මාවත් special guest කෙනෙක් ගත්තත් වඩා හොඳයි. but honestly බලමු මොකද නැහැ බලමු අපි බලමු අපි කවුද මේ special guest කියලා. ඉතින් ඕගොල්ලන්ට තවත් සැලක් තියෙනවා අනිවාර්යෙන් යටින් guest කරන්න පුළුවන්. ඕගොල්ලෝ දන්නව නම් ඕගොල්ලෝ මොකක් හරි කරනවා නම් අනිවාර්යෙන් යටින් guest කරන්න පුළුවන්. ඕගොල්ලන්ට යටින් comments එකක් දාන්න, like කරන්න, share කරන්න අනිවාර්යෙන් කට්ටිය දැනුවත් කරමු අපි කවුද special guest කවුද කියලා. ඉතින් ඔයගොල්ලන්ට ගෙස් කරන්න බලමු. ඉතින් බලමු මේ Sunday කවුද අපිට ජොයින් වෙන්නේ කියලා. ඒකත් එක්ක සෑම මතක් කරන්න ඕනේ මේ ටෝර්නමන්ට් එකේ ගයිස් ඔයගොල්ලෝ මතක් කරන්න මේ අපි පාටස්ගල කමින් අප් එකට යන කලින් ඔයගොල්ලෝ මතක් කරන්න අපේ PNS gamer 300 කියලා ප්‍රොමෝ කෝඩ් එකක් තියෙනවා. ඉතින් පෙරයන් සංසලින් තමයි මේ දේ කරන්නේ. PNS gamer 300 කියලා ප්‍රොමෝ කෝඩ් එක ඔයගොල්ලෝ දැන් නැත්නම් දැම්මම ගහගන්න කොයි හරි ඒගොල්ලන්ට ලියා ගන්න තැනක් මොකුත් නැත්නම් අනිවාර්යෙන් ෆෝන් එකක් ගන්න අනිකා
පික් මී එකෙන් පමණයි මේ ප්‍රොමෝ කෝඩ් එක ඔයගොල්ලෝ ඩිප්ලොයි කරගන්න පුළුවන් රුපියල් 800කට වඩා ඉක්මවා බිල් එකක් යනවා නම් රුපියල් 300ක් ඔෆ් කරගන්න chance එක තමයි PNS gamer 300 කියලා ප්‍රොමෝ කෝඩ් එක use කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මේ විදිහේ ප්‍රොමෝ කෝඩ් එක use කරලා items 3-4ක value එකක් තමයි 300 rupees off කියන්නේ. ඉතින් මගේ personal favorite අතම කොට eclairs. So eclairs ඔයගොල්ලෝ ගත්තොත් මයිද items eclairs එක 3-4ක්ම off වගේ. ඉතින් 3-4ක්ම free වගේ ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ. So ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මේ අවස්ථාවක් තියෙනවා PNS gamer 300 කියලා ප්‍රොමෝ කෝඩ් එක අයින් කරගන්න. ඒකත් එක්ක අනිවාර්යෙන් guys අනිවාර්යෙන් අපි PNS වලට special thank you දෙනවා. මේ වගේ ලස්සන tournament එක අනිවාර්යෙන් අපිත් එක්ක partner වෙලා මේ වගේ කරාට. ඒ වගේම guys අනිවාර්යෙන්ම අපේ semi finals day 1 එකේ final match එක අපි ඊළඟට ගෙනවා. සංගහක් map එක ගහගන්නේ. ඉතින් අපි බලමු ඒ map එකේ match එක මොනවා වේවිද කියලා. ඉතින් guys we'll be right back with you guys අපිත් එක්ක stay tuned. ඉතින් අනිවාර්යෙන් ඉක්මනින්ම අපිත් එක්ක join වෙන්න. ඉතින් අනිවාර්යෙන් සලු break එකක් කරන අපි ඉක්මනින්ම ඔබලන්ට කියනවා. Welcome back, parents and PUBG Mobile series partnered with Gamer.lk. I think anyone up with TJ, Rusia W special. Thank you, Akan. Anyone up with Tekka, Ather Mimita Setula, anyone a cast in Paratek, up with anyone maybe their tournament tech either again with Dokano, Rusia's RTJ. Thank you so much, Mioga, anyone with Dokano. Ekatakama specially, thank you, Karanone, up a parents and Sel, Hamadama. Thank you, Kanoke. Egan, Mama, anyone put a cup of Katakar, game changing menu, Katame, Makita, Miraman, Mapekuni, up a Rusia is still Katakare with you. In our second first Erangal map. But අනිවාර්යෙන්ම අපේ second match එක මිරමාරේකේ රුසියා කියුවාගේ points ටිකක් points මුකුත් නැතුව තමයි ඒගොල්ලෝ second place ආවේ. ඉතින් එතකොට මං හිතන්නේ ලොකු game change එකක් තමයි වෙන්නේ. ඒ කියන්නේ අපේ first match එක second place third place ගත්ත කට්ටිය ඒ කියන්නේ second match එක first place second place third place ගත්ත කට්ටියලගේ points ප්‍රමාණය ඇත්තම කිව්වොත් පොඩ්ඩක් වැඩි වෙන අවස්ථාවක් තමයි තියෙන්නේ. මම හිතන්නේ NRC set එක බලද්දී අපේ first match එකේ මේ දිනපු කට්ටියත් එක්ක. ඉතින් අපි අනිවාර්යෙන් බලමු TJ අපේ TJ එකේ පොඩ්ඩක් අපේ TJ අපි එන්න මේ වගේ NRC දැන් ගොඩක් මං අනිවාර්යෙන් හිතන විදිහට පොයින්ට් සිස්ටම් එකක ගොඩක් ෆෝල් බෑක් වෙලා තියෙන ගොඩක් පිටිපස්සට ගිහලා තියෙන ඇත්තම කිව්වොත් අපේ සෙකන්ඩ් මැච් එක ඉවරලත් අපේ ස්ටෑන්ඩින්ග්ස් 2 3 4ත් අනිවාර්යෙන් ඇවිල්ලා තියෙන හින්දා ඉතින් ඔයා හිතන්නේ පර්සනලි මේ NRC ටීම් එකට මොනවද හිතන්නේ ගේම් එක ගහ ගන්න ඕන නම් මොනවද හිතන්නේ ඇත්තම කිව්වොත් මොනවද තියනවද වට ඇඩ්වයිස් එකක් වගේ ඒගොල්ලන්ට මේ සෑන්ඩ්බොක්ස් මැප් එකේ ෆුල් හෙඩ් අයිමත් යන්න මෙහෙම හෙලා මං හිතන්නේ දැන් ඒගොල්ලන්ට 14 තියනවා ඉතින් 40 තියනවා කියන්නේ
සාමානෙන් දැන් මේ යන රිසර්ච් ෂීට් එකත් එන්න තියෙන රිසර්ච් ෂීට් එකත් එක බලද්දි සාමානෙන් ඒකල টොප් 8 ඇතුලේ අපි අරන් යන්න බලාපොරොත්තු වෙන ටීම් මට ඇතුලේ ඉඳී කියලා මගේ විශ්වාසයක් තියෙනවා. ඉතින් ඒකේ හින්දා සමහරක් විට NRC ට්‍රීම් එක දැන් ඒගොල්ලෝ චැනල් මැප් එක අපි අර කතා කරන වාගේ මොබයිල් ප්ලේස් එක ගොඩක් ෆේවරිට් ඒගොල්ලන් කැමතිම මේ මැප් එකේ ලේකන මොබයිල් ප්ලේස් එක විදිහට ගත්තම ඉතින් මේගොල්ලෝ මේක ෆුල් මාස්ටර් කරපු ටීම් ඉන්නතර මම ඉස්සෙල්ලා මැච් එක පටන් ගන්න කලින්ම කිව්ව එකයි ඔය දෙන්න වතරයක් එම් බිය ලෑස් වෙන මොකද මේක එනකොට හොඳ නැහැ මොකද ඒකින් ඉඳලා ඉතින් තව චූටි වෙලාවකින් මේ වලිය පටන් ගත්තට පස්සේ වඩගුණන තේරෙයි කොච්චර බෑක් ටු බෑක් වලියයිද කියලා ඉතින් ඒකේ හින්දා NRC ලා ගැන අපි අඩුතක් තේරෙන්න හිතන්න අරකයි මේ වෙලාවේ මොකද ඒගොල්ලන්ට ඉන්ටර්නැෂනල් එක්ස්පීරියන්ස් තියෙනවා ඒක අනිත් ටීම්ස් උත් එහෙමයි ඒගොල්ලන්ට මේ හැම ටීම් එකක්ම මූණට මූණ ඇති තරම් හම්බෙලා තියෙනවා ඉතින් ඒගොල්ලෝ දන්න මොන වගේ ගේම් ප්ලේ කරේ මේගොල්ලන්ට කරන්න ඕනේ කියලා ඉතින් මේකේ අද අප්ඩේට් වෙච්ච කියන්නේ ට්‍රේනින් වලින් හොඳට අප්ඩේට් වෙච්ච ටීම් එක තමයි ඉතින් මෙතන වැඩිපුරම කිල් ටික සිකියු කරගන්නේ මොකද මේ ප්ලේයර්ස් හැමදාම මූණට හමුනට නැහැ හැමදාම එක විදිහට ප්ලේ කරොත් ඉතින් ඊට වඩා අලුත් අප්ඩේට් එකක් තියෙන ටීම් එක අනිවාර්යයෙන්ම වෙලෙ වින් කරනවා ඒ සිට්යුේෂන් එකේ ඉතින් අපි බලමු තව චූටි වෙලාවකින් අපි බිරමා මැප් එක අතහැරලා කෙලිම ෂැන්නොක් වලට ෆ්ලයි කරන්න බලාපොරොත්තු වෙමින් අනිත් කට්ටිය අරගෙන ඉතින් ප්‍රශ්නේ පැත්තකට ගිහිල්ලා පොඩ්ඩක් කූල් ඩවුන් වෙන්න යන්න අපි චුට්ටක් ඉතින් තව චූටි වෙලාවකින් මැච් එක පටන් ගන්නතර පස්සේ මම හිතන්නේ NRC ටීම් එක මට හිතනවා මේ රිසල්ට් එක ඉවර වෙද්දි සාමාන්‍යයෙන් 3rd or 4th place වලට එයි මේ තියෙන රිසල්ට් එකත් එක ගියොත් නැත්තම් normally ඒගොල්ලෝ මේක අර රැංගල් එක ප්ලේ කරාගේ ප්ලේ කරොත් ෆස්ට් පොසිෂන් එක ආයෙත් සිකියු කරගනි මුළු මැච් එකේම ඕවර්ඕල් සීට් එක ඉතින් තාම කියන්න බෑ මොකද තව ලොකු ගොඩක් ටීම්ස් අපේ පිටිපස්සේ මේ ඉන්න ඉතාල සීට් එක පිටිපස්සේ තව ඉන්නවා ඒගොල්ලන්ගේ තාම අපි දහම දැක්කේ නැහැ දක්ෂතාවය මොකද දන්නේ අද පොඩ්ඩක් කට්ටි කලබල වෙලා තියෙන පොඩ්ඩක් එක්සයිටඩ් වෙලා තියෙන මං හිතන්නේ ඉතින් තව චූටි වෙලාවකින් අපි බලමු ඒගොල්ලෝ වෙනසක් කරලා මේක අපි වෙනසක් කරමුද කියලා හිතලා වෙනසක් කරයිද කියලා බලමුද වෙනසක් කරමුත් එහෙම මීර ශරණක් පැත්තේ දැන් අපි මං හිතන්නේ මේ පැත්තේ රෙඩි වෙලා ඉන්න කට්ටිය බලමු වෙලා මොකද වෙන්නේ කියලා අනිවාර්යයෙන්ම එකත් එක මම පාලක මැදින් අනිවාර්යෙන් අහන ගමන් එන්නේ අපේ පොයින්ට්ස් ටිකට අපි යනවද නැත්නම් ගේම් එක ඇතුළට යනවද කියලා. ඉතින් අපි මම හිතන්නේ අපේ සෑන්හක් මැප් එකේ මැච් එකක් මම හිතන්නේ තව සුළු මොහොතෙන් කියලා කියන්නේ මම හිතන්නේ දැන් පටන් අරගෙන තියෙන කියලා පොඩි ආරංචියක් තියෙනවා. පොඩි බලමු අපි මොකද හරි මොකද කියලා පොයින්ට්ස් ටිකට යන්නවද අවස්ථාවක් තියෙනවා නැත්නම් අපිට මැච් එකට කෙලින්ම ඩිරෙක්ට්ලි යන්න පුළුවන්ද කියලා. ඉතින් ඒකත් එක අනිවාර්යෙන් ඔයගොල්ලෝ මතක් කරන්න ඕනේ ඔයගොල්ලන් කැමතිම ආසම ඩ්‍රින්ක් එකක් තියෙනවා අනිවාර්යෙන් යටින් කමෙන්ට් කරන්න පෙර ඇන්සන්ස් එක අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඒ විදිහට කමෙන්ට් කරන්න පුළුවන් යටින් අනිවාර්යෙන් ඒකත් එක. ඉතින් ඒකත් එක බලමු මං හිතන්නේ මොකක්ද අපේ වෙන්නේ කියලා පොයින්ට් සිස්ටම් එක අප්ඩේට් වෙලාද නැත්නම් අපිට අපේ මොකක්ද මේ වෙන්නේ කියලා. හරි ගයිස් අපිට මං හිතන්නේ මැච් ස්ටෑන්ඩින්ග්ස් අපිට යන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් අපේ සෑන්හොක් මැප් එකේ අපේ බැටල් එකට යන්න කලින් අනිවාර්යෙන් අපේ මැච් ස්ටෑන්ඩින්ග්ස් යන්න පුළුවන් අවස්ථාවක් තමයි තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් අපි ඒකත් එක මැච් ස්ටෑන්ඩින්ග්ස් වල බලමු. අපේ සෙකන්ඩ් මැච් එකේ ප්‍රතිඵල ටික අපිට අවස්ථාවක් තියෙනවා බලාගන්න. සෙකන්ඩ් මැච් එකේ ප්‍රතිඵල ටික අපිට මෙන්න මේ ආකාරයට යන්න පුළුවන්. ඉතින් ගිහලා බලමු සෙකන්ඩ් මැච් එකේ ප්‍රතිඵල ටික මොන වගේ වෙලා තියෙනවා කියලා. සෝ බලමු ස්කෝර්ස් සෙකන්ඩ් මැච් එක කවුද 1 2 3 වෙන්නේ කියලා. ඒකත් එක ලෙට්ස් ඩු දිස්. මැච් එක ගැන බෙසිකල් මැච් එක එන්ඩ් වෙද්දි ඒගොල්ලෝගේ ෆයිනල් කවුන්ට්ඩවුන් එකේ ඒ විදිහ තමයි වුනේ. මම හිතන්නේ ඒකත් එක බලමු අපේ ඉතුරු පොයින්ට්ස් එක සිස්ටම් එක බලමු. මම හිතන්නේ 16 වෙනි ස්ථානේ ඉඳන් 9 වෙනි ස්ථානෙ වෙනකම් බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. ඉතින් බලමු මොනවාද වෙන්නේ කියලා මෙතන. ඒකත් එක බලමු මම හිතන්නේ අපි bari අපි බලමු මා ටෙක්නිකල් ඩිෆිකල්ටි එකක් තිබ්බ අපේ සමවන්නේ එකත් එක. මේව කරත් දෙන්නේ ඉතින්
ඉතින් ඒකත් එක්ක ඔයගලන්ට දාන්න පුළුවන් යටින් කමෙන්ට් එකක් ඔයගලන් කව ඔයගලන් හිතන ටීම් එක දිනන ටීම් එකක් තියෙනවා නම් යටින් පටස් කරලා කමෙන්ට් දාන්න සෝමා ක්ලෑන් එකේ ඉන්නවා නම් ඒකත් එක්ක අපේ WG නූ රූල්ස් ඉන්නවා නම් ඒ ක්ලෑන් එකේ ඉන්නවා නම් වෙල් ක්වීන්ස් ඉන්නවා නම් ඒක ගොඩක් ක්ලෑන්ස් ඉන්නවා අපේ ISS ක්ලෑන් එක ඒක ගොඩක් ඉන්නවා නම් අනිවාර්යයෙන් යටින් කමෙන්ට් එකක් දෙන්න පුළුවන් ඔයගලන් ආසම ක්ලෑන් එකක් ඉදිරියට යමන ඉතින් ඒකත් එක්ක බලමු අපේ මොනවාද මෙතන වෙන්නේ යන්නේ කියලා මම හිතන්නේ අනිවාර්යයෙන් ඒකත් එක්ක අපේ ඒකත් එක්ක බලමු මොකද වෙන්නේ කියලා අපි මම හිතන්නේ අපිට ගේම් එක ඇතුළට යන්න පුළුවන් ද කියලා අපි පොඩ්ඩක් බලමු මම දැන් පොයින්ට්ස් ටික මොනවා හරි මේව කළා බලමු ඔකේ අනිවාර්යෙන් ඒකත් එක්ක බලමු මෙතන මොකද වෙන්නේ කියලා පොඩි ටෙක්නිකල් ඩිෆිකල්ටි එකක් ඉතින් ගයිස් ඔයගොල්ලෝ අයිමත් මම ඔයගොල්ලෝ මතක කරන්න ඩේ නම්බර් 13 එක ඉතින් සේම් ෆයිනල්ස් 1 එක තමයි ඔයගොල්ලෝ බලන් ඉන්නේ ඒකත් එක රුසියා සා ටීචර් තැන්කියු සෝ මච් ෆෝ ජොයිනින් us ඒකත් එක බලමු මෙතන ස්ටැනිස් again don't guys අපේ ස්ටැනිස් අපි දැන් තැන්කියු සෝ මච් අපි පාලක මෙතන තැන්කියු සෝ මච් අපි ලඟරින් මේ විදිහට කරාට මොකක් කරේ ඉතින් ගයිස් 80 ප්ලේස් කරලා තියලා WG no rules මෙතන 0 points අල්දින first match එක first map එක ඇත්තම කිව්වොත් secure කරගත්ත ප්ලේයර්ස් තමයි මේ විදිහට අන්තිම ප්ලේස් එක වෙලා තියෙන මෙතන second match එකේ 70 ප්ලේස් AEL aqua වෙලා තියෙනවා ඒකත් එක බලමු අපේ ඉතුරු ස්ටෑනිස් ටික අපිට බලන්න හැකියාවක් තියෙනවා කියලා මෙතන 16 වෙනි ස්ථානේ ඉඳන් 9 වෙනි ස්ථානට කවුද ඇවිල්ලා තියෙන කියලා බලමු ගයිස් අනිවාර්යෙන් ට්‍රාන්සිෂන් ඔන් එකකට ගයිස් සර්වර් මෙතන ඇවිල්ලා තියෙන්නේ මෙතන අපේ 16th place ඉඳන් 9th place නම් තියෙනවා දැන් unpredictable සර්වර් 16th place 50 place max battle queens 14th place cypher 30th place mafia gang 12th place AEDCW 11th place NAISSL clan ඇවිල්ලා තියෙනවා 10th place WGNRC infinity club 9th place the raiders ඇවිල්ලා තියෙනවා 12 points higher කරගෙන and guys ඔයගොල්ලෝ බලන් හිටිය විදිහට බලන්න පුළුවන් මෙතන 8th place එක 8 වෙනි ස්ථානේ ඉඳන් 5 වෙනි ස්ථානෙම කවුද කියලා බලමු මෙතන ඇවිල්ලා තියෙන ඉතින් මේ guys ඔයගොල්ලෝ බලන් ඉන්නේ අපේ දෙවෙනි match එක ප්‍රතිඵල ටික so not overall ටික තමයි නම මේ දෙවෙනි match එක ප්‍රතිඵල ටික විතරයි overall ටික ඔයගොල්ලෝ බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඉදිරියට අපිත් එක්ක අනිවාර්යෙන් stay tuned guys එකතක 8th place අතර NA team destiny වල තියෙනවා WG team X9 සහ NA flag code black සහ max zeus imax මෙතන 5th 6th and 7th place ගන්න total points 11ක tie break එකත් එක්ක ඉතින් 4th place වල තියෙනවා ओमा एड सिक्स एकते 13 टोटल पॉइंट्स एंड मैक्स 49 सो थर्ड प्लेस एकम टोटल स्कोर कर 13 टोटल स्कोर कर एकते गाइस को पेन देते सेकंड प्लेस मैक्स ब्लड ब्रो 22 टोटल पॉइंट्स एंड गाइस फाइनली मतलब फर्स्ट प्लेस NAISSL डेथ विश क्लैन 8 किल्स एक फर्स्ट प्लेस का मिला प्लेस पर पॉइंट्स 20 कर टोटल पॉइंट्स 28 කරගෙන ගයිස් අනිවාර්යෙන් ඒ විදිහට සෙකන්ඩ් මැච් එක ෆුල් සිකියෝ කරගන්නේ. ඉතින් ඒකත් කනවර ඔයගොල්ලෝ බලන් හිටියේ අපේ සෙකන්ඩ් මැච් එකේ ෆුල් ටෝටල් ප්‍රතිඵල ටික. මයිදාන අනිවාර්යෙන් අපිට තව සුළු මොහොතේ මයිදාන අපිට තව තප්පර කීපකින් අපිට ඕවරෝල් ස්ටෑන්ඩස් බලන්න පුළුවන්. ඒ කියන්නේ ෆස්ට් මැච් එක සෙකන්ඩ් මැච් එක ටෝටල් පොයින්ට්ස් එක වල බලගන්න හැකියාව තියෙනවා. දැන්ට කවුද ඉදිරියෙන්ම ඉන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් මතක් තියාගන්න ගයිස් අපි ෆස්ට් ක්වොලිෆයර්ස් ෆස්ට් රවුන්ඩ් එකේ තියෙන 12 රවුන්ඩ්ස් අපි ක්වොලිෆයර්ස් රවුන්ඩ්ස් 12ක් ගව. ඉතින් ඒ 12න් අපි අනිවාර්යෙන් ටීම්ස් තුනක් තමයි ඉදිරියට ගෙනාවේ අපි. But අද semi finals එක වෙනස් දෙයක් අපි කරන්නේ වෙනස් දෙයක් කිව්වා අපි අනිවාර්යෙන් finals වල ගෙනියන්නේ round එක teams 8යි so අනිවාර්යෙන් මේකේ main objectives තියෙන players ලා teams ලට main objective තියෙන්නේ top 3 නෙමේ top 3 ආව තරලා හොඳයි ඒගොල්ලන් score points එක වැඩි but top 8 අතර එන්න finals වල තරඟ වදින්න ඕන so තාම අපේ first map එක දිනපු WG අපේ WG no rules කණ්ඩායමට මම හිතන්නේ පොඩි අනිවාර්යෙන් ඉදිරියට යන්න මේ game එකේ පොඩි වෙනසක් කරන්න වෙනවා but මම හිතන්නේ 40 total points කියන්නේ මම හිතන්නේ අනිවාර්යෙන් top 8 අතර දැම්මම ඉන්න විදිහ තමයි අපි කියන්නේ බලමු හිතන්නේ අනිවාර්යෙන් total points වල මොකද වෙලා තියෙන්නේ කියලා තව සුළු තප්පර මොහොතකින් අපිට අනිවාර්යෙන් එයි ඒකත් එක්ක මම ඔයගොල්ලෝ අයි මතක් කරන්න ඕනේ අපි අනිවාර්යෙන් PNS game 300 කියලා promo code එකක් තියෙනවා promo code එක අනිවාර්යෙන් ගහන්න ඉතින් අනිවාර්යෙන් මේ tournament එක විතර පමණ එවෙතන ඒකත් එක්ක අපිට පළක මැද කියන overall යන්න පුළුවන් standards එක අපි overall standards එක ගිහිල්ලා අපි ඉක්මනින්ම අපේ game එක ඇතුළට යමු so guys මේ තමයි overall standards එක අපි පොඩ්ඩක් ඉක්මනින්ම transition එක බලමු මොකද වෙලා තියෙන්නේ කියලා so guys මේ තමයි first match එක second match එකේ both මේ මෙතන ප්‍රතිඵල ටික so මේ all get together ඒකත් එක්ක බලමු මෙතන AEL aqua level තියෙනවා මෙතන 18th place වල 17th place සල්ද මාෆියා ගෑන්ග් එකේ තියෙන මෙතන ටෝටල් පොයින්ට්ස් 1 ඊච් අරගෙන බලමු 16th place ද 9th place එක කවුද ඇවිල්ලා තියෙන්නේ කියලා ඔකේ සම බලමු මෙතන
9th place, 16th place, 9th place, 16th place, Eldra Backs Battle Queens, 15th place, Cypher, 14th place, AEDC, 13th place, The Unpredictables, and 12th place, WGNRC, Infinity Club, 11th place, The Raiders, 10th place, NAIS SL, and 9th place, Max4Nights, and guys, 8th place the first place තමයි අනිවාර්යෙන් දැන්ට secure කරලා තියෙන 11 places ටික මේ ටික ඔක්කොම වෙනස් වෙනවා සෑන්හොප් map එක ප්‍රතිවල ටිකත් එක්ක but දැනට ඒගොල්ලන්ගේ seats ටික ඒගොල්ලන්ගේ placements ටික දැන්ට secure කරලා තියෙන්නේ දැන්ටස් finals වල තහවුරු කරලා ඒගොල්ල දැන්ට තියෙන්නේ මේ set එක so 8 වෙනි ස්ථානයේ ඔමා team එකවල තියෙනවා ADX එකත් එක 7th place වල තියෙනවා NA team Destiny 6th place වල තියෙනවා Max Zeus IMAX 5th place වල තියෙනවා WG team X9 4th place වල තියෙනවා NA Flag Code Black 3rd place වල තියෙනවා Max Blood Bros and 2nd place NA I said Deathwish with 38 points guys එකත් එක 1st place WG no rules oh my god මෙතන WG no rules guys chicken dinner එකක් දිනාගෙන placement points 20ක් අරගෙන and total kills 20කින් total points 40ක් අරගෙන ඒගොල්ලන්ගේ placement ටික secure කරලා තියෙනවා oh my god මයිතරේට් අනිවාර්යෙන් අපි දැකලා දෙනවා WG නෝරෝස් තාම ඉදිරියෙන් ඉන්නවා අනිවාර්යෙන් ඒගොල්ලෝ ප්ලේස්මන්ට් එක කොහොමද සිකියු කරගන්න මයිතර ටෝටල් පොයින්ට්ස් නැති වුණත් එතන ඉතුරු සෙට් එක ඉදිරියට ඉන්නේ ඒකට ගේස් MVP ඉන්නවා දැන්ට ෆස්ට් මැච් එකේ සෙකන්ඩ් මැච් එකේ MVP දැන්ට ඉන්නවා 4 කිල්ස් අරගෙන සල් සෙකන්ඩ් මැච් එකේ MVP අනිවාර්යෙන් මහිතනේ ඉතින් ඒකට මෙතන ඇවිත් ඉන්නවා කවින්දු DW ස්නිෆ් පීරිස් තමයි ඉදිරියට එන්නේ ISL ක්ලෑන් එකේ රෙප්‍රසන්ට් කරගෙන 4 කිල්ස් අරගෙන MVP වෙලා තියෙන්නේ ඒකට ගේස් අපිට යන්න පුළුවන් අපි ගේම් එක ඇතුළට එන්නේ විදිහ තමයි අනිවාර්යෙන් අපේ ස්කෝර් පොයින්ට්ස් එක ඉන්නුනේ MVP තේරෙන්නේ and guys over to රුසිය බලමු ගේම් ප්ලේ එකේ මොනා වේවිද කියලා ෆයිනල් ගේම් ප්ලේ එකස් ඔබංගනේ සෑන්හොක් මැප් එක අනිවාර්යෙන් අපි බලමු මොකද වෙන්නේ කියලා අපි ඉන්නේ කිලිම පැරඩයිස් පැත්තේ ටීම් නම්බර් 16 වෝසර්ස් ටීම් නම්බර් 19 තමයි මෙතන කිලිම ටීම් නම්බර් 9 එක පිටිපස්සෙන් තර්ඩ් පාටියක් වගේ මෙතන සෙට්ලා තියෙන කැන්ටමත් කිලිම කිල්ස් ටිකක් සිකියු කරගන්න පුළුවන් වෙලා තියෙනවා ටීම්ස් දෙකටම පැත්තේ ටීම් නම්බර් 16 එක පැත්තේ ඒගොල්ලන්ගේ එක කිල් එකක් සිකියු කරන්න පුළුවන් වෙලා තියෙනවා පැත්තෙන් X9 ටීම් එක තමයි ටීම් නම්බර් 6 නැත්නම් ස්ලොට් 16 එක රිප්‍රසන්ට් කරන ස්ලොට් එක ඉතින් ඒ වගේම ටීම් නම්බර් 19 නැත්නම් ස්ලොට් 19 රිප්‍රසන්ට් කරන්න කිලිම අපේ වන් මෑන් ආමි ටීම් එක ඉතින් බලමු ඒගොල්ලන්ගේ පැත්තේ මොනවද කරගන්න පුළුවන් වෙන්නේ කියලා ටීම් එකට දැන් අපි පේනවා මේ පැත්තෙන් කෙලින්ම වන් මෑන් ආමි ටීම් එක දැන්ටමත් කිල්ස් තුනක් සිකියු කරගන්න පුළුවන් වෙලා තියෙනවා ටීම් නම්බර් 16 එක මෙතන ඇවිල්ලා තින්නේ X9 ටීම් එක ඉතින් බලමු මෙතනින් මොකද කරගන්න පුළුවන් ඉන්නේ කට්ටිය කෙලින්ම කැම් සීන් එකේ ඉන්නවා වගේ තමයි මට නම් පේන්නේ ඉතින් බලමු NRC ටීම් එක අපි දැක්කා ස්ටෑන්ඩින්ග්ස් වල ඒගොල්ලන් දෙවෙනි මැච් එක පරාද වුණත් ඒගොල්ලන්ගේ පළවෙනි මැච් එකේ තිබ්බ පොයින්ට්ස් ගන්න ඒගොල්ලන්ට ඇති වුණා ස්ටෑන්ඩින්ග්ස් වල টොප් පින් ඉතින් අනිවාර්යෙන් ඒ තරම් තරංගේ දිගයි තරංගේ මාර තරංගයක් තියෙන ඉතින් හැම ටීම් වලට ලොකු කිල්ස් කිල්ස් ගන්න කම්බෙලා නැහැ ඔක්කොම බෙදිලා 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 තමයි ගිහලා තියෙන දෙවෙනි මැච් එක ඉතින් පළවෙනි මැච් එකේ 20 කිල් එක කෙලින්ම අවුට්ස්ටෑන්ඩින්ග් 퍼ෆෝමන්ස් එක ඇති වුණා දෙවෙනි මැච් එක ඉවරෙද්දිත් ඒගොල්ලන්ට කෙලින්ම බලාගෙන ඉතින් අනිවාර්යෙන් අපි බලමු මේ පැත්තේ මොකද කරගන්න පුළුවන් වෙන්නේ කියලා ටීම් නම්බර් 19 නම්බර් 16ස් ඇන්ඩ් ටීම් නම්බර් 9 එක මෙතනට ඇව්වා වගේ දැක්කා ඒගොල්ලෝ කෙලින්ම චුට්ටක් පිටිපස්සෙන් එන්නේ ලයිට් සෙට් එක යලයි සෙට් එක පැත්තෙන් මොකද වෙන්නේ කියලා බලමු ටීම් නම්බර් 19 වර්සස් ටීම් නම්බර් 16 පැත්තෙන් ඉතින් ටීම් නම්බර් 19 වන් මෑන් ආමි ටීම් එක තමයි මෙතන කෙලින්ම සෙට්ලා තින්න අපි බලමු වන් මෑන් ආමි ටීම් එකට මොකද වෙන්නේ කියලා මෙතන වන් මෑන් ආමි ටීම් එක මෙතන ඉන්නකොට හෙලවා ඉන්න තන බලියක් තියෙනවා අපි ඉඳිනවා ඉතින් මට පේන විදිහට මෙතන කෙලින්ම කට්ටිය කැම් කරන් ඉන්න සීන් එකක් තමයි තියෙන්නේ අනිවාර්යෙන් මාපර බලන්නේ ටීම් නම්බර් 19 පැත්තේ තමයි රුසියා ටීම් නම්බර් 19 තමයි ටීම් නම්බර් 16 එකේ එක ළඟ ඉන්නේ. ඉතින් බලමු දැන් ගේම් ප්ලේ මොනවා වේද කියලා ටීම් නම්බර් 16 සෙට් එකේ මෙතන ඉන්නවා. මං හිතන්නේ ඒ දෙකොල්ල එකට තමයි ඉන්නේ. මම දැන් ටීම් නම්බර් 16 එක ෆුල් ඔගොල්ලෝ බලනද මෙතන ෆුල් රෂ් එකේ පාටේ තමයි ටීම් නම්බර් 19 එක දාලා බලපොරොත්තු වෙන්නේ. බලමු ටීම් නම්බර් 16 එක ඩවුන් කරලා පුළුවන් අවස්ථාවක් වේද කියලා. ඉතින් හෙන සෙට් එකක් දැන් ඉන්නවා මෙතන ස්කවුට් කරන් ඉන්නේ. බලමු අපේ ඔමාලා සෙට් එක ඩවුන් කරලා ටීම් නම්බර් 16 එක සෙට් එක නැත්නම් ටීම් නම්බර් 16 එකේ X සෙට් එක ඩවුන් කරලාද කියලා බලමු. X9 සෙට් එක ඩවුන් කරලා බලමු මෙතන ඔමාලා සෙට් එක. මම දැන් X9 ලෙසට ලොකු ඇඩ්වාන්ටේජ් එකක් ගන්න පුළුවන් මෙතන උමාලා සෙට් එක ඩවුන් කරොත් බට් බලමු ඒ විදිහට කරන්න පුළුවන් අවස්ථාවක් දෙන්න නැත්නම් උමාලා සෙට් එක අනිත් පැත්තට X9 සෙට් එක ඩවුන් කරලා ඒගොල්ලේ කිල්ස් එක සිකියුර් කරගන්න පුළුවන් විදිහට බලමු මම හිතන්නේ ඒකත් එක්ක ඔයගොල්ලෝ පේනවා ටීම් නම්බර් 9 එක පිටිපස්සෙම එන ගමන් ඉන්නේ මං හිතන්නේ ඒකත් පොඩි ගේම් ප්ලේ එකක් වේවි කියලා තමයි ඉන්නේ ටීම් නම්බර් 19 එක ඔයගොල්ලෝ පේනවා මෙතන ටීම් නම්බර් 19 එකේ ඔමා බීස්ට් පිටිපස්සෙන් යන්න බලන්නේ මෙතන මං හිතන්නේ පොඩ්ඩක් සවුන්ඩ් ඕ ෂොට් එක බලන්න ඕ මයි ගොඩ් ඔමා බීස්ට් ලාස්ට් ගේම් ප්ලේ එක මෙතන දෙන්න බලාපොරොත්තු ලයිටේ ෂොට් එක ෆයර් කරනවා X9 රුවින් ගේ හෙල්ත් කට් එකයි දිනේ බට් ෆුල් මෙඩ් බෙක් එකයි මත් ගහගෙන යන ගේම් ප්ලේ එක සෝ මෙතන ඔමා බීස්ට් එතන ලස්සන විදිහට ගේම් එක තව දෙන්න ඇතුවේ ඒ කොල්ල මං හිතන්නේ එතන හිටපු ප්ලේයර් දැක්කේ නැහැ මොකද එතන හරියට මුනේ කියලා මං හිතන්නේ හෙඩ් ෂොට් එකක් ගත්තා බට ඒ කියන්නේ හෙඩ් ෂොට් කියන්නේ හෙඩ් ෂොට් මීනින් එක නෙමෙයි බට අනිවාර්යෙන් උඩින්
තමයි විදිති බියර ගේම් ප්ලේස් එකේ බලමු මෙතන මොකක්ද වෙන්නේ කියලා. ඉතින් ඔමා බේස් පොඩ්ඩක් පලහැට යනවා. අනිවාර්යෙන් ගේම් එක පිටාමත් හිමි සීරුවෙන් දෙමු කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ. බට ඒකටක ඔමා අපි ඉන්නවා එතන ගේම් ප්ලේ එකේ ටීම් නම්බර් 16 ගේ ප්ලේයර්ස් 3 දෙනෙක් ළඟ පහතේ ඉන්නේ. බලමු මොකක්ද වෙන්නේ කියලා. ෆුල් රෂින් කරන ගේම් ප්ලේ එකක් තමයි ඔමා අපි ගෙත් තියෙන්නේ. බලමු මේ සෙට් එක මොනවද කියලා. ඒකටක සම්පත ප්ලේ පොර ටීම් නම්බර් 16 ගේ ප්ලේ පර්ස්පෙක්ටිව් බලමු. ඒගොල්ලෝගේ පැත්තෙන් ඒගොල්ලන්ට කොහොමද පේන්නේ කියලා මෙතන ඔමාලා සෙට් එක එන විදිය. ඒකටක ස්ටීම් නම්බර් X9 එකේන X9 Rock in X9 Ruin in X9 Viper and X9 Kavya මං හිතන්නේ මේ සෙට් එක දන්නවට මෙතන පල්ලේ ඇතටුවේ තමයි ටීම් නම්බර් 19 එකේ එක ප්ලේ කෙනෙක් ඉන්න බව. ඉතින් අනිවාර්යෙන් මං හිතන්නේ අඩිසද්දිකුත් ඇහෙනවා ඇති. අපි බලමු මේ සෙට් එක මොන වගේ ගේම් ප්ලේයර් ගහවිද කියලා. ඉතින් මේ සෙට් එක ඩවුන් වේද නැත්නම් වෙන සෙට් එකක් අනිවාර්යෙන් එතන ඉවේඩ් කරාද මේගොල්ලන්ගේ පර්සනල් ස්පොට් එක. බලමු මෙතන මොකද වෙන්නේ කියලා. ටීම් නම්බර් 16 ඉන්නේ ප්ලේස් තාම උඩට ඇතුළු වෙනවා. තවුරුත් මේ කවුරුත් මුකුත් අඩියක් මුකුත් එලියට මේ ඇතුළට ගත්තේ නැහැ. ඒ කිව්වේ අග්‍රෙසිව් ගේම් ප්ලේ එකක් දෙන්න තාම මුකුත් කරගත්තේ නැහැ මේගොල්ලෝ. ඉතින් එක තැන මේගොල්ලෝ බලන් ඉන්නේ කවුද ෆස්ට් මෙනු එක ෆස්ට් ස්ටෙප් එක ඉදිරියට ගන්න කියලා මං හිතන්නේ බලාගෙන ඉන්නවා මේ සෙට් එක එක්කෙනෙක්. ඉතින් බලමු මොකක්ද වෙන්නේ කියලා මෙතන කවුරු ගණේද කියලා. ඉතින් දැන්ට නම් මං හිතන්නේ ඔමාලා සෙට් එක පොඩ්ඩක් මං හිතන්නේ ටිකෙන් ටික ඉස්සරහට එන්න බලාපොරොත්තු වෙන්නේ. බට X9 සෙට් එක ඒගොල්ලෝ ඉන්න පොසිෂන් එක අල්ලගෙනමයි ඉන්නේ. අනිවාර්යෙන් ඔමාලා සෙට් එකට එන්න දීලා ගහමු කියලා. ඉතින් ඔයගොල්ලෝ බලන ටීම් නම්බර් 19 එක මං හිතන්නේ අපි තමයි මේ විදිහට උඩට එන්න බලාපොරොත්තු වෙන්නේ. බලමු අපිගේ අපි මොකද්ද එතන කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් ඒකත් MJ ඉන්නවා and ඒ සෙට් එකම ගයිස් අනේ වට කරන් ඉන්නේ මෙතන ගේම් ප්ලේ එක දෙන්න කියලා. බලමු ටීම් නම්බර් 16 එක සෙට් එක ඩවුන් කරන්න පුළුවන් අවස්ථාවක් තියෙන කියලා. නැත්තම් අපි TJ පොඩ මේස් මෙතන වලියා යන්න කලින් මම ඔයාගෙන් අහන්න පටස් ගල ඒ පැත්තේ මොන හරි වලියක් වෙනවා TJ. මං ඉන්න සයිඩ් එකේ නම් තාම වලියක් නැහැ හෙලා. මම ඉන්නේ DW සෙට් එකේ කලින් පොඩ්ඩක් පුෂ් එකේ ප්ලේ කරපු ටීම් එක මේ වෙලාවේ ෆුල් කැම්පි සීන් එකේ ඉන්නේ බලාගෙන. මොකද ඒගොල්ලෝ කරන දේ දිහා චුට්ටක් කියලා මම බලාගෙනත් හිටියා පොඩ්ඩක් මවුස් එකේ තතරලා. මොකද මේගොල්ලෝ ෆුල් චිල් එකේ ඩාන්ස් ඇක්ට් එක දුනවත් දදා ආතල් එකේ බලන් ඉන්නා. ඉතින් මාත් බැලුවා මොකද මෙච්චර ෆ්‍රී එකේ ප්ලේ කරලා කියලා. ඉතින් මට පස්සේ මතක් වුණා ඒගොල්ලන්ගේ මේන් ස්කෝඩ් එකත් මේ වෙලාවේ ඉන්නවා කියලා. ඉතින් ඒගොල්ලෝ ඒගොල්ලගේ මේන් ස්කෝඩ් එකෙන් මොකක් හරි අවුලක් වෙනවා නම් මේගොල්ලෝ ෆයර් කරන බලන් ඉනවා දන්න. ඒ ෆුල් චිල් එකේ DW සීන් එකේ ඉන්නවා. ඒකේ හින්දා අපි බලමු මේ පැත්තන ඇත්ත ලොකු වලියක් නැහැ ටී නම්බර් 6 එකේ පැත්තෙන්. ඔය පැත්තේ රුසියාගේ පැත්තේ මහරි වලියක් කරනවා නැත්නම් රුසියා තාමත් මූව් වෙලා නැත්නම් පැරඩයිස් එකේ තාම වලිය දිහාද බලන් ඉන්නේ. මේ බලමු ටී නම්බර් 16 ටී නම්බර් 19 පැත්තේ අපි බලන් ඉන්නේ. මෙතන X9 සෙට් එක තාමත් එතනටම වෙලා තිනවා. කිසිම වලියක් අපිට බලා ගන්න වෙන්නේ නැහැ වෙන එක පැත්තකින්වත්. බලමු ටී නම්බර් 16 වර්සස් ටී නම්බර් 19 සෙට් එක ළඟට වෙනවා ඉන්නවා. ඒගොල්ලෝ කැම්පින් එක කොවිලාද ඉවර කරන්න කියලා තමයි අපිත් බලන් ඉන්නේ. ඒගොල්ලෝ බලන් ඉන්නේ කවුද එළියට එන්නේ කියලා. ඉස්සරලාම අපිට පේන අපි තමයි ඉස්සරහටම කඩාගෙන කියලා තියෙන. මං හිතන්නේ අපි තනියම හිර වෙලා වගේ තමයි තියෙන්නේ මට පේන විදියට. ඉතින් අපි මං හිතන්නේ අපි හිතන විදියට අපි බලන් ඉන්න විදියට මං හිතන්නේ අපි දන්නේ නැහැ කටිය කොහෙද ඉන්නේ කියලා දැනගන්න විදිය නැහැ ඇත්තටම. ඉතින් බලමු මෙතන X9 Rock Lag set එක මෙතනින් rotate වෙන ගමන් තමයි තියෙන්නේ. ඒගොල්ලෝ ආයෙත් X9 set එක මෙතනින් back වෙනවා මං හිතන විදියට. X9 set එක මෙතනින් back වෙනවා one man army team එක ඉස්සරහා කෙලින්ම. and බලමු one man army team එක මොකද වෙන්නේ කියලා. මේගොල්ලන්ගේ team එකම දැන් rotation change කරනවා. and rotation එක change කරනවා team number 6 අපි drone cam එකකින් උඩටම ගියා නම් හෙලා අපිට බලා ගන්න පුළුවන් මොකද වෙන්නේ කියලා මේ පැත්තෙන්. අතී අපි බලමු X9 set එකත් එක්ක කෙලින්ම one man army team එකත් කෙලින්ම setලා තින්. ඉතින් බලමු ඒගොල්ලන්ගේ set එක දැන් මෙතනින් ලාතිනත් එක්කම අපිට පේනවා ටී නම්බර් 16 එක දැන් රොටේෂන් එක වෙනස් කරලා තියෙනවා ඒගොල්ලන්ගේ පැත්තෙන්. and බලමු වනමනාමි අපි මෙතනින් දැන් ඉස්සරහටම කඩාගෙන එල්ල තියෙන. ඉතින් බලමු ඒගොල්ලන්ගේ සෙට් එක දැන් ගියක් අස්සේ හිර වෙලා ඉනවත් එක්කම කෙලිම්බ පැරඩයිස් මේන් එකේ තමයි වනමනාමි සෙට් එක බලාගෙන ඉන්න. මං හිතන්නේ විදියට පිටිපස්සෙන් කවුරු හරි මෙතනට ඇවිල්ලා තර්ඩ් පාටියක් ගහලා මේ ටීම්ස් දෙක අතර තියෙන වාඩිය ඉවරයක් කළා දායි මට පේන විදියට. මට ගොඩාක් එහෙම වෙලා තියෙන ගොඩාක් chances ගොඩාක් තියෙනවා හොඳ ඔතන කැම්ප් කරන් ඉන්නවා කියන්නේ. මොකද ඔය හතර වටෙන් ගිහිල්ලා තියෙන හැම ටීම් එකම වගේ ඊට පස්සේ අන්තිමට ඉන්නේ ඔතන හරහා තමයි යන්නේ. ජනිවාරෙන් තව මේ zone එකත් ඉවර වේගනේ යනකොටන් හිතවත් ඔතන වලිය තියාම තියාගෙන හිටියොත් අනිවාර්යෙන් third party එකට කණ්ඩම වෙනවා. අනිවාර්යෙන් මේ teams වලින් එකකට හරි බලමු team number 19 team number 16 එතනමයි team number 3 එක team number 4 එකත් එක්ක නැත්තම් frag lag set එකත් එක්ක full open එක set lag කියලා හසින් දකින්න මෙතන ඒගොල්ලෝ rotate වෙනවා team number 4 එකට කෙලින් මේ පැත්තෙන් shots තියා ගන්න කෙලින් යන ගමන් තමයි තියෙන. අපි බලමු NRC ලගේ set එක කෙලින්ම frag lag set එක eliminate කරලා දායි දුදේ පහන්දර අපිට පේනවා මෙතන ඉන්නේ බලනවා එක team එකක් battාම wipe out කියලා ගිහිල්ලා නැහැ වගේ තමයි මට දකින්න විදිහට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බලමු මෙතන ටම් නම්බර් 4 නැත්නම් ෆ්‍රැක් කෝල් බ්ලැක් ලක සෙට් එක දැන් මෙතනට ඉස්සරහටම ඇවිල්ලා තියෙන බලමු කෝල් බ්ලැක් සර මොනවද කරගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ NRC ටීම් එක එළියට දැම්මත් මේ පාර නම් no excuses. මේ පාර නම් අනිවාර්යෙන් ෆස්ට් නම් ඉන්න හම්බෙන්නේ නැහැ යටට යන්නම වෙනවා. ඉතින් බලමු NRC ටීම් එකට කට්ටියට මොකද වෙන්නේ කියලා. මෙතනින් දැන් ෆ්‍රැක් ලක සෙට් එකත් රොටේට් වෙන ගමන් තමයි තියෙන්නේ. නම්බර් 16 එකත් මෙතනින් රොටේට් වෙනවා. ඒගොල්ලන්ගේ ටීම්ස් තාම තින්නේ පැරඩයිස් තමයි.
බලමු පැරඩයිස් සෙට් එකකට මොකද කරගන්න පුළුවන් කියන එක. ටී නම්බර් 13 ඇන් ටී නම්බර් 10 ලගේ සෙට් එක මෙතන වලියක් යනවා වගේ තමයි හදන්නේ. බලමු ෆීඩ් එකේ සෙට් එකත් එක්ක මෙතන ගිනව ටී නම්බර් 10 එක ටී නම්බර් 10 එකේ සෙට් එක තමයි මෙතන සෙට්ලා තියෙන්නේ. කෙලින්ම වයිල් සෙට් එකක් තමයි මෙතන සයිපලගේ සෙට් එක. ඉතින් බලමු කෙලින්ම ISS ලගේ සෙට් එකත් පිටිපස්සෙන් එනවත් එක්කම ටී නම්බර් 13 TDNA ඩෙපි ලගේ සෙට් එක තමයි මෙතන සෙට්ලා තියෙන්නේ. ටී නම්බර් සෙට් 10 එකත් එක්ක වලිය. ඉතින් බලමු ටී නම්බර් 10 එකේ සෙට් එක කෙලින්ම 4 දෙනා වෝසස් 4 දෙනා තමයි නැත්තම් 3 වෝසස් 4 සිටුේෂන් එකක් තමයි මෙතන ඇත්තරම බිල්ඩ් අප් වෙලා තියෙන්නේ 3 වෝසස් සිටුේෂන් එකක් නේඩ් සිසරට තමයි ජපනගේ මූණ ඉස්සරහ කෙලිම නේඩ් එක කෙලිම පස්සරහ කෙලිම ජපන ඩවුන් කරන ප්‍රතිේ ඒක ඩවුන් වෙන්නේ නැහැ මෙතන කෙලිම පළවෙනි නොක් එක ගන්නවා මෙතන ටී නම්බර් 10 එකේ කෙනෙක් ඩවුන් කරගන්න පුළුවන් වෙනවා හතර දෙනාම රෂ් කරනවා තමයි තියෙන්නේ සයිෆර් වට් ඩවුන් වෙනවා ලාස්ට් මෑන් ස්ටෑන්ඩින් කෙලිම අෆ්‍රින්ට ලස්සන නේඩ් එකක් යනවා කුෂීගෙන් ටීම් ඩවුන් වෙන යන මේ පැත්තෙන් ටීම් එකම ඩවුන් ඇන් වෙල් ප්ලේඩ් ඇන් ජීජීස් ඉතින් අනිවාර්යෙන් ඒ විදිහට තමයි අපි දැක්ක විට්නස් කරේ ටීම් නම්බර් 10 එක එතනින් කොහොමද අනිවාර්යෙන් ගේම් එකේ එන්ඩ් වෙන්නේ කියලා බට ඒකත් එක්ක අනිවාර්යෙන් අපි ශනික මාරුම ටීම් නම්බර් 6 එකේ පැත්තට මොකද ටීම් එකේ 6 එකේ මොකද්ද වෙන්නේ කියලා ටීම් නම්බර් 5 එකේ තමයි අනිවාර්යෙන් ෂොට්ස් එක ෆයර් කරේ එතන ගේම් එකේ බට කාඩවකත් එතන වැදුන්නේ නැහැ ඒකෙන්ද ටීම් නම්බර් 6 එක දැනගත්තා මම හිතන්නේ පොඩ්ඩක් ඒගොල්ලෝ ගේම් ප්ලේ එකේ ඇග්‍රෙසිව් ගේම් ප්ලේ එකක් වශයෙන් යන්න කියලා තමයි බලාපොරොත්තු වෙලා මෙතන අනිවාර්යෙන් සේකේ වෙලා තියෙන පොඩ්ඩක් කවර ගත්තක බට ටීම් නම්බර් 5 එක මම හිතන්නේ එතන පොඩ්ඩක් ඒගොල්ලෝ ෆස්ට් ස්ටෙප් එක ගන්න මෙතන ඇග්‍රෙසිව් ගේම් ප්ලේ එකට මම තව දවසක් ගහගන්න කියලා බලාපොරොත්තු මං හිතන්නේ ඉන්නේ ඒකත් එක්ක අපිට බලා ගන්න පුළුවන් තාම ටීම් නම්බර් 19 එකයි 6 එකයි 6 එකයි 16 එකයි එක ළඟ ඉන්නේ ඒකද ශස්ස වගන ගේම් එක බීට්ස් ඉන්නේ බීට්ස් ක්ලේ ටීම් එක බලමු මොකද වෙන්නේ කියලා බීට්ස් ටීම් එක මං හිතා ටීජේ වා ඉන්නේ පැත්තද මම හිටිය හැලා ටී නම්බර් 18 එකයි ටී නම්බර් 17 එක 2B ක්ලාස් ටී නම්බර් 12 එකත් එක්ක 2B ඉමාලගේ පැත්තෙන් ෆයිට් ෆයර් එකක් කරන මේ වෙලාවේ ටී නම්බර් 12 එකට මේ වෙලාවේ මේ ෆුල් ඩැමේජ් දලා දින්නේ මොකද සෝ ඒකවත් LI team එක ඇවිල්ලා තියෙනවා කන්ද උඩින් 2B මාව kill කරලම දානවා first knock එකෙන්ම වැඩි වෙලා ඉන්න දෙන්නේ නැහැ ඒක මොකද LI team එක උඩින් ඇවිල්ලා තියෙන මේ වෙලේ කන්ද උඩින් ඉඳලා මුළු area එකම හොඳට view එකක් පේනවා LI team එක view එකෙන් බැලුවම ඒගොල්ලන්ට වටේ මිනි place ලා පේනවා high ground එක අල්ලගෙන මේ වෙලාවේ ඒගොල්ලෝ අපිට මතකයි qualifiers වලත් මේගොල්ලෝ මේ වැඩේම කරා high ground එක අල්ලගෙන kill එක වැඩේ දිගු කරගෙන ගිහින් LI team එක මේ වෙලාවෙත් කරන්න යන්නේ මේ plan එකේමයි පළවෙනි kill එක විදිහට 2B මාව kill කරලා ඒගොල්ලන්ගේ first point secure කරගන්න අතරතුරේදී අනිත් team ඔක්කොම එක පොකුවට මේ පාර high ground එක අල්ලගන්න try කරනවා වගේ මට පේන්නේ NRC team එකත් ඒ පැත්තට යනවා DW team එකත් යනවා මම දන්නේ එක පොකුරට එන මැදට රුසියා ඉන්න side එකේ තව වලියක් කරලා team number 7 එකයි 17 එකයි පැත්තේ මම හිතන්නේ මම මේ පැත්තේ වලිය බලන් ඉන්න අතරතුරේදී ප්‍රවේණ ෂොට් සියක් කරනවා මෙතන ටී නම්බර් 3 වෝස් ASCII නම්බර් 4 ෆ්‍රැක් ලකේ සෙට් එකත් එක්ක NRC අමර කෙලිම ෆ්‍රැන්ක් කරලා තියෙන උඩේ පාන්දර මෙතන හතර වටක වටකට තමයි කෙලිම සුදිර ඩවුන් කරනවා කෙලිම අමරේ ඩවුන් අමරේ ඩවුන් අමරේ ඩවුන් වෙනවා මෙතන සුදිරගේ ස්ප්‍රේ එකත් එක්ක NRC අදාන කෙලිම කෝල් බෑක් සගේ සෙට් එක දැන් එක්කෙනෙක්ව ඩවුන් කරලා ඉවරයි ස්ටෝමි ඩවුන් වෙලා තියෙනවා නේට් එක කෙලිම මූණ ඉස්සරහ කෙලිම බ්ලාස්ට් ලා යන්නේ පැත්තෙන් අනිවාර්යෙන් අපි බලමු මොකද කරගන්න පුළුවන් වෙන්නේ කියලා පැත්තෙන් මෙතන දැන් මොළි ටිකක් කෙලිම දාගෙන යනවා මොළි ටික කෙලිම වදීද මෙතන මොළිය වදීද ස්ටෝමිට ස්ටෝමි කෙලින්ම බේරෙනවා එතන මොලියෙන් ඒ පාරත් ස්ටෝමි මෙතන බේරෙනවා ඇන් ග්‍රීම් මෙතනින් බලන් ඉන්නේ DW සෙට් සෙට් එක මෙතන DX නිපාව ඩවුන් කරගන්න පුළුවන් වෙනවා එලයිට් ලගේ සෙට් එක අස්වින් සෙට් එක මෙතන දැලීම ඔමාලගේ සෙට් එකත් එක්ක මෙතන ට්‍රබල් වෙනවා මම හිතන්නේ මේ එකේ තියෙන තර්ඩ් පාටි එකක් ඇවිල්ලා තියෙන්නේ ඉතින් ඩවුන් කරගන්න පුළුවන් වෙනවා මෙතන කෙලින්ම සීන්ට බලමු වන් මෑන් නාමි අමරේ නෙමෙයි එතන අමරේ සෙට් එක පැත්තේ ෂොට් එකක් ගන්න මෙතන හතර වටෙන් ග්‍රීම් ලගේ සෙට් එකේ ස්ටෝමි කෙලින්ම පුල් ඕපන් කරනවා මෙතන හතර වටෙන් ෂොට් එකක් ගන්න කෙලින්ම down karna I saw me down and saw me I down and palamuti number 4 ek then struggle na kelim nrc team ek mona issara hack shot kelim down amar se amar beat out la yana then kill team deka metana ganna kelim frack lagi set ek nrc team ek I struggle na metana and kelim man man ami team ek man idanne arthana waliya da gana din iss set ekat ek iss set ek etana kelim hatara wate wada ganna gaman thamai tiyenne and kelim frack lagi set ek then kelim zone ekata ennone zone ekata ennone team number 3 and team number 4 and zone එකට යනවත් එක්කම කෙලින්ම හතර වටේ third party fourth party කෙලින්ම tea party break party ඔක්කොම යනවා and අපි අනිවාර්යෙන් මෙතන වලි යනවත් එක්කම කෙලින්ම frag ලගේ set එකේ දෙන්න අර මෙතන මොඩිය කෙලින්ම ආයෙත් ඔවතරෝ තමයි වෙලා තියෙන්නේ දවස් දෙක යන කිතේක සිට කරගන්න පුළුවන් වෙනවා මෙතන හසින්ද kills දෙකක් සිට කරගන්න පුළුවන් ඔකේ ගිම්ම ඩවුන් කරගන්න පුළුවන් වෙනවත් එක්කම රෝමාවත් දැන් අන්තිම කට්ටි තමයි හිතරලා තියෙන්නේ දැන් zone එක අසර යන ඕනේ zone එක තව තප්පර 1000කින් කෙලින්ම මූණ ඉස්සර කඩාගෙන එන්න මම තමයි තියෙන්නේ බලමු කෙලින්ම රෝමා ආයි මිනි ගේමක් එකක් මෙතන use කරගන්න පුළුවන් වෙනවා ඉතින් රෝමා මෙතන ඉන්නකොට ග්‍රීම් කෙලින්ම මූණ ඉස්සරහා ඉන්නේ ග්‍රීම්ට මොනවද කරගන්න පුළුවන් වෙන්නේ ගිම් මෙතන ෂොට්ස් එකක් ගන්න බලනවා අනිවාර්යෙන් මෙතන දැන් කෙලින්ම M7 එකයි කෙලින්ම KBUZ එකයි තමයි කෙලින්ම කොල්ලේ combo එක වෙන්නේ double AR and කෙලින්ම full open එක කෙලින්ම දැන් ග්‍රීම්ට මෙතන හසින ෂොට්ස් එකක් ගන්න පුළුවන් අනිවාර්යෙන් ග්‍රීම්ව ඩවුන් කරගන්න පුළුවන් ඒද pick and fire එකක් ගන්න පුළුවන් ඒද මෙතන කෙලින්ම
හතර වටේ වලි ඇති අපි මෙතන කෙලිම ෆස්ට් ඇන් සෙකන්ඩ් පොසිෂන් ඉන්න ටීම්ස් එක අතර බලිතන බලන් ඉන්න ෂොට් එක ගන්න කෙනෙක් Grip the lines, patient. Nikat the Hasin down to the grip. And last man standing for the team frag. And killing my overall three kills. Mangitan with the Dantama secure Kargan Pulong and NRC team. Roma and non Anivaring. Roma and non his own. Hasin Atarine Anivaring. In the Dira Magana scene negatine. Hatara Vatan kills the Hatara Vatan. Pedigan and Pedigana. Japi Palomuka the Benikilla frag like I said to get the name. Kamangitan Vidina Antima Katita Makilim Roma Pitrune. Hiravan over Kerna. ISS එකක ගිරිමන් NRC team එක තමයි ක්‍රික ඩවුන් කරගන්න පුළුවන් වෙනවා ISS එක දැන් struggle වෙනවා මේ පැත්තෙන් NRC team එක හතර වටින් ගහනවා එක්කම රෝමා මෙතනින් කොමන් ඉ zone එක අස්සර ring ගන්නවා team number 2 ISS team එකක් ටැක්ටිකෝකි deep field එකට නිකලා ස්ටැට් බුලට් ට්‍රැප් ෆයිට් එක ගන්නවා හසින් මෙතන team එකම එලිමේට් කරනවා and GG NRC Hasin on fire ladies and gentlemen and follow team number 2 ISS වත්තට මං ඕවර් කරනවා හෙලා ඔයාට අනිවාර්යයෙන් මේකද බල මොකද මේ කියලා මතක ගේම් ප්ලේ එක ගයිස් ටීම් නම්බර් 7 එක තව ටීම් නම්බර් 2 එකත් එක වලේ දාගෙන ඉන්නේ බඩ එකත් එක මෙතන 3 දෙනෙක් ඩවුන් වෙලා තියෙන DXG clan එකේ අශී විතර දැන් විතරලා තියෙන්නේ බල මෙතන ෆයිනල් ගේම් එක මොනවා ගේම් එකද දෙයිද කියලා ටීම් නම්බර් 2 එක තේලක් වාසි නැකත ටීම් නම්බර් 6 එක ප්ලේ එක සද්දංග බල දිනවා DW set එක නේඩ් ඇතුලෝකන් තමයි මෙතන try කරන්නේ DXG අශී කොල්ල බල මෙතන මොකද ගේම් ප්ලේ දෙන්න පුළුවන්ද කියලා ටීම් නම්බර් 6 එක දෙන්නක එකලඟ ඉන්නේ නේඩ් ෂෝට් නේඩ් එක ඩවුන් නෝ මම හිතන්නේ මං හිතන්නේ දැන් ගේම් ප්ලේ එකේ නේඩ් එකට ඩවුන් වෙනවද නැත්නම් ෂොට් එක මගේ ෂොට් එක ෆයිනල් එකට ඩවුන් හතර දෙනාම ජීවිතුන් අතර ඉන්නවා බට් රිකවර් කර ගන්න ඕනේ අවස්ථාවේදී බලගත ටීම් නම්බර් 7 එකත් ගයිස් ඔයගොල්ලෝ පේනවා මෙතන ටීම් නම්බර් 7 එකේ අශී කොල්ල එන ගමන් ඉන්නේ zone එක තුල ටීම් නම්බර් 9 එක මෙතන ප්ලේයර්ස් සෙට් එකම ඉන්නවා ඒ සෙට් එකම නරිවා මෙතන මතු ඒ ළඟින් තමයි මෙතන මෙතන යන්න වෙන්නේ අශී කොල්ල බලමු ෆයිනල් ගේම් ප්ලේ මොනවද කියලා දැන් ටීම් කී සුරක් කරලා අශී කොල්ල බලමු ගේම් ප්ලේ මොකද කියලා අශී ඩවුන් වෙනවා ගේම් ප්ලේ එකේ අශී බෑක් ඉන් ඔලෝ බී යුනයිටඩ් ගේම් ප්ලේ ටීම් නම්බර් 9 එකේ වැරදි පැත්තේ තමයි අශීට යමු වෙන්න බල යමු උනේ එතන ටීම් නම්බර් 9 එකේ මෙතන හතර දෙනා මෙතන හිටියේ අශීට අනිවාර්යෙන් එතන 1 vs squad එකක් තමයි ගහන්න බැරි වුනේ එතන ගේම් ප්ලේ එකේ ඒකත් එක්ක ISS clan එකේ last 2 man standing ටීම් නම්බර් 3 එකේ එක්වේ NRC clan එකේ last 2 standing එකත් එක්ක ටීම් නම්බර් 9 එකේ elite කියන ටීම් එකේ හතර දෙනෙක් දැන්ට ජීවිත දෙනවා සෝ දැන්ට ටීම් නම්බර් 18 එකේ තුන් දෙනා ඉතින් ගයිස් මෙතන 4 vs 3 vs 2 vs 2 ගේම් ප්ලේ තියෙන රුසියා බලමු මෙතන ගේම් ප්ලේ මොකක්ද කියන්නේ ෂොට්ස් ෆයර් කරන ගේම් ප්ලේ ටීම් නම්බර් 3 එකේ ෂොට්ස් ටීම් එකට තමයි ෂොට්ස් ෆයර් කරන්නේ NRC clan එකේ ෂොට්ස් ෆයර් කරන ටීම් නම්බර් 18 සෙට් එක බලමු මේ සෙට් එක මේගොල්ලෝ ඉවත් කරන්න පුළුවන්ද කියලා ලොක් එකද ඕ නෝ මයි ගොඩ් නේඩ් එකට නේඩ් එක ඩවුන් වෙන රසී සුත්ති බලමු මෙතන ගේම් ප්ලේ මොකක් වෙයිද කියලා එකද තව නේඩ් එකද ඔබට එන්නේ ඉතින් බ්‍රිජ් හදක් වෙන්නේ ෆස්ට් නේඩ් එක ඩවුන් වුණා හේසන් කොල්ල තාම ජීවිතව ගන්නවා බලමු හේසන් මොකක්ද වෙන්නේ කියලා මෙතන හේසන් පුළුවන් වෙන්නේ රිකවරි ගන්න කියලා ටීම් නම්බර් 2 එක තිමි සිරුවෙන් යනවා වගේ ටීම් නම්බර් 9 එක මෙතන zone net in close up in team number 18 එක set එක තාම ජීවිත ගතලා ඉන්නවා බලමු මොකද ඒගොල්ලොත් කරන්න කියලා team number 18 එක WSP ලකා 2B set එක තමයි එකත් එක එකතු වෙලා ඉන්නේ එකත් team number 9 set එකන් වෙන අම්ත කරන්න නැගයි මෙතන 4 man squad එක තාම ජීවිත ගතලා ඉන්නවා කවුරුත් මෙරලා නැහැ ලොකු advantage එක තියෙනවා මෙතන game එකේ zone එක තව තප්පර කීපයක් තප්පර බිඳුවක් එතම කිව්ව දැන් zone එක ලඟ වෙන ගමන් ඉන්නේ මෙතන අපි 7 වෙනි zone එක guys බලන් ඉන්නේ මෙතන මොකක් වෙයිද කියලා තාම දන්නේ නැහැ අපි zanghak map එකේ බලන් ඉන්නේ guys බලමු මෙතන PN Renaissance PUBG Mobile Series partner with Game Royale KK final countdown එක final map එක දවස semi finals එක first map එකට පස්සේ අපේ final map එකේ කාස බලමු මොකද කියලා කියන ශස බගන කෙනෙක් team number 2 එක sandwich line with team number 3 එක dive එක ශස final එක team number 9 එක open AI එක ශස බගන team number 2 එක ඉන්න team number 2 එක guys හරිම කම් පේස් කරලා බලමු ISS as it down there guys ISS up from the top මමත බල මොකද කරේ බලගේ මමත ISS විතරයි ඉන්නේ මමත down නෝ ISSL gameplay එක ISSL guys back to lobby නෝ team number 9 එක ඉන්නවා තාම ජීවිත ගතන team number 3 එකත් එක්ක final countdown එක last 3 teams survive වෙන guys and last card එක down නෝ guys team number 9 versus team number 18 එක ඉන්නේ බලමු gameplay මොනවා වේද කියලා team number 9 එක guys ඔක පේනවා තමයි elite ඉන්නවා elite set එක තමයි මෙතන WSP එක ඉන්නේ බලමු මෙතන gameplay final gameplay මොකද වෙන්නේ කියලා 4 vs 3 gameplay එක guys ගන්න මෙතන එකතේ රුසියා OTU කියලා බලමු මෙතන final gameplay මොනවා gameplay වේද කියලා
මම හිතන්නේ දැන් අර අපි අර රිසල් සීට් එක විදියට බැලුවර පස්සේ අර අවශ්‍ය ටීම්ස් ටික මම හිතන්නේ ඒගොල්ලන්ගේ පර්ෆෝමන්ස් හදාගෙන ආවා කියලා හිතනවා මොකද ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ඕවර් රිවියු මම දැන් අපි මම රිසල් සීට් එක බැලුවාම ටීම්ස් 8 9 යනකම් ඒගොල්ලන්ගේ හැම ටීම් එකෙම කිල්ස් 4යි 3යි එතකොට 5ක් ඒ වගේ දාගෙන තියෙන ඒ කියන්නේ මම හිතන්නේ top 10 teams අර වයිෆා උඩට ටීම්ස් විදියට ගත්තට පස්සේ ඒගොල්ලන්ගේ kills එක තියෙනවා secure කරගෙන හොඳට ඉතින් අපි බලමු එසා සීට් එක හැදිලා එද්දී අපි අර බලාපොරොත්තු වෙන ඉන්න ටීම්ස් එකේ ඩිගටම ඉන්නවාද කියලා ඒ සෙට් එකත් එක්ක ඉතින් තවම අපිට කියා ගන්න බෑ මේ මේ රිසල්ට් එක සමහර ටීම් වලට ඇති වෙයිද සමහර ටීම් වලට මදි වෙයිද කියලා මොකද ඒ තරමට රිසල්ට් එකේ අර පොඩි මික්ස් එකක් තියෙන මේ වෙලාවේ මොකද ආයේ NRC 3rd position එකට ආවා එතකොට 3rd position එකේ පොයින්ට්ස් උත් එක kill points උත් මං හිතන්නේ ලොකු ප්‍රමාණයක් නෑ තුනක් වගේ තමයි තීබෙන්නේ ඉතින් අපි බලමු තවත් චූටි වෙලාවක් ගියාට පස්සේ මේකගේ රිසල්ට් එකත් එක්ක මේගොල්ලෝ semi final යන teams අට කවුද කියලා අනිවාර්යෙන් මෙතින් ඒ ලස්සන ගේම් ප්ලේ එකත් එක්ක ඒ අපේ TJ ගේ අනිවාර්යෙන් ඒ විදිහ ඇඩ්වයිස් එක අපි බලමු අපේ අනිවාර්යෙන් ගයිස් ඔයගොල්ලෝ මතක් කරන්න ඕනේ අනිවාර්යෙන් මේ මේ ටෝර්නමන්ට් එක පුරා විතරයි මේ දේ තියෙන්නේ ඉතින් දැන් මම ගිහිල්ලා ෆ්‍රේම් ප්‍රොමෝ කෝඩ් එක ලියා ගන්න ප්‍රොමෝ කෝඩ් එක ගහ ගන්න ඉතින් අනිවාර්යෙන් මේ විදිහ තමයි අනිවාර්යෙන් ප්‍රොමෝ කෝඩ් සෙට් වෙන ගයිස් අනේ පෙරන් සන්ස් එකේ පික් මී එකෙන් තමයි අනිවාර්යෙන් මේක ප්‍රොමෝ කෝඩ් එක රිඩීම් කරගන්න පුළුවන් රුපියල් 800 කට වඩා ඉක්මවා ඔයගොල්ලන්ට බිලක් ආවා එද්දි අනිවාර්යෙන් රුපියල් 300ක් ඔෆ් කරන chance එක තමයි තියෙන්නේ මෙතන පික් මී එකේ ඔෆර් එකත් එක්ක PNS gamer 300 කියලා. ඉතින් PNS gamer 300 කියලා ඔයගොල්ලෝ ප්‍රොමෝ කෝඩ් එක දාගන්න පුළුවන්. ඒ ප්‍රොමෝ කෝඩ් එක දාගෙන ඔයගොල්ලන්ට අනිවාර්යෙන් රිඩීම් කරලා පුළුවන් රුපියල් 300ක් ඔෆ් කරගන්න. ඒකත් එක්ක අනිවාර්යෙන් බලමු අපේ පෙරන්සන්ස් අපේ අනිවාර්යෙන් අපේ ස්පෙෂල් පාර්ට්නර්ස් වශයෙන් මේ ටෝර්නමන්ට් එක මේව කරා ටෝර්නමන්ට් ඕගනයිස් කරලා thank you so much අපිට මේ වගේ අපිත් එක්ක පාර්ට්නර් අප් වෙලා මේ වගේ ලස්සන ටෝර්නමන්ට් ඕගනයිස් කරලා ඒකත් එක්ක අපිට අවශ්‍ය කමෙන්ට් දෙනවා අපේ TJ කින් හැම වෙලාවෙම අපි අහන එක තමයි TJ ඔබ ආසම මොකද්ද पालक मैं ब्रॉडकास्ट हमेशा ඒකගේ අලයිම් ඩ්‍රින්ක් එකත් එක්ක අපි හිතන්නේ අපිට පොඩ්ඩක් කමින් අප් එකට යන්න පුළුවන් වෙයි අපි අනිවාර්යෙන් පොඩි පොඩි සුළු බ්‍රේක් එකක් කරන් අපිත් මම නැවත ඔයගොල්ලන්ට මනින් මෙනවා පොයින්ට් ටේබල් එකට අරගෙන
guys, welcome back. Saturday afternoon, I'm Papa and Sons PUBG Mobile Series partner with Gamer RK. This is the game we are going to be final map. We are going to be in the last gameplay. We are going to be in the first place, second place, third place. We are going to be in the top 8. We are going to be in the following round. We are going to be in the round. Guys, we are going to be in the teams. Special thank you to you. මෙච්චර ක්වොලිෆයර් රවුන්ඩ්ස් එකත් එක්ක මෙච්චර වෙලා ගහලා මෙච්චර තරඟ බදලා තරඟ අනිවාර්යෙන් මේ විදිහට අපිත් එක්ක ෆයිනල්ස් සෙමි ෆයිනල්ස් එකේ ෆස්ට් ඩේ මේ විදිහට තමයි මේ සෙට් එක තරඟ බදුනේ. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ පේනවා මෙතන ටීම් රොස්ටර්ස් ටික මේ වගේ කවුද තරඟ වැදුනේ කියලා. ඒක්වා එකත් එක්ක මාෆියා ගෑන්ග්, සයිෆර් ටීම්, ඩෙස්ටිනි, සියුස් ඇන්ඩ් ෆොනයිට්ස් එවත් එක්ක ඒ වගේ තමයි හෙන සෙට් එකක් අපිත් එක්ක තරඟ බදුනේ. සෝ අද ඒත් අපි ඉදිරියට ගෙනන්නේ ෆයිනල්ස් රවුන්ඩ් වල ඉදිරියට ගෙනන්නේ ටීම්ස් 8යි. සෝ අනිවාර්යෙන් බලමු කවුද ඒ ටීම්ස් 8 කියලා. ඉතින් පොයින්ට්ස් ටික එනකන් තමයි අපි සුළු මොහොතක් අපි මේ විදිහට නැගින් සිටින්නේ. ඉතින් thank you so much අපිත් එක්ක හැම දිනම මේ විදිහට බැලුවට අපේ ෆයිනල්ස් මැච් ටිකත් මැචස් ටිකත් එක්ක. ඒ වගේම අමතක කරන්න නැරක අපි මේ ෆස්ට් සෙමි ෆයිනල්ස් එක, ඒ කියන්නේ ෆස්ට් ඩේ අපි පළවෙනි ඩේ එකේ සෙමි ෆයිනල්ස් එක. සෝ ඒ වගේම හෙටත් අපි අරගෙන යන අපේ දෙවෙනි සෙමි ෆයිනල්ස් එක. සෝ මේ වගේම අපි ගැරන්ටි කරන ඉන්ටෙන්ස් ගේම් ප්ලේස් එකක එක තමයි අපේ දෙවෙනි දවසේ මේ වගේ සෙමි ෆයිනල්ස් එක එන්නේ. ඒකත් එක්කම අපේ අනිද්දා තියෙනවා අපේ ෆයිනල් ග්‍රෑන්ඩ් ෆිනාල එක පෙරෙන්සන්ස් එකේ. අපේ PUBG පෙරෙන්සන්ස් PUBG මේක වගේ මොබයිල් සීරීස් එකේ පාර්ට්නර් වෙගෙම වගේ ඒ වගේ ෆයිනල් එකත් එක්ක ඉන්නේ. ඒකත් අමතක කරන්න එක ෆයිනල්ස් එකේ අපේ ස්පෙෂල් ගෙස්ට් කෙනෙක් ඉන්නවා කියලා ආරංචිලා තියෙනවා. මම හිතන්නේ පාලක මැදදී මම කකුල් දෙක ඇඳලත් මම කිව්වා මගේ කියන්න මට කියන්න මට කියන්නේ ස්පෙෂල් ගෙස්ට් මට වක්ක කියන්නේ. බලමු මාත් සර්ප්‍රයිස් කරන තමයි ඒගොල්ලන්ට ට්‍රයි එක දෙන්නේ. සෝ බලමු අපේ ස්පෙෂල් ගෙස්ට් කවුද කියලා. සෝ ඒ ස්පෙෂල් ගෙස්ට් එක්ක අපිට සෙට් වෙන ප්ලබ් 5 අපේ ෆයිනල් ගේම් ප්ලේ එකත් එක්ක, ඒ කියන්නේ ෆයිනල් ග්‍රෑන්ඩ් ෆිනාල එක පෙරෙන්ස් සංසක. ඉතින් මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට දැනුවත් කරන්න ඕනේ මේ වගේ ගොඩක් ගොඩක් අපිත් එක තරඟ වැදුණා. ඒ වගේම තව ක්වොලිෆයි වුණ කට්ටියට අපි ස්පෙෂල් තැන්ක් යූ කියන. ඉතින් ගෲප් ස්ටේජස් ටිකක් අපි ගැහුවා. ඒ කියන්නේ ඩේ 1 එක ඉඳලා ඩේ 12 වෙනකන් අපි ගෲප්ස් 12ක් අපි ගැහුවා. ගෲප්ස් 12න් අපි ටීම්ස් 3ක් ගානේ අපි ක්වොලිෆයි කරගත්ත අපේ ෆයිනල්ස් එක ගහන්න. සෝ ඔයගොල්ලන්ට අපි දැන් පෙන්නන්න යන්නේ මේ අද දවසේ සෙමි ෆයිනල්ස් 1 එක ගහන්නයි 2 එක ගහන්නයි සිලෙක්ට් වෙලා තියෙන ප්ලේයර්ස්ලා කොහොමද සිලෙක්ට් වුනේ කියලා. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ පේනවා තියෙන ගෲප් 1 එකේ එනේ ISSL ටීම් එක WG elementary key sports එකතක NA team different ability for group 1 stage එකේ qualify වෙලා ඒ set එක තමයි අනිවාර්යෙන් මේ විදිහට group 1 එක qualify වුණේ. ඒකත් එක්ක පිටිපස්සෙ ඉන්නවා guys group 2 එක qualify වෙලා තියෙන WG NRC Infinity Club NA official royal commandos and mafia gang group 2 එකෙන් qualify වෙලා. ඒකත් එක්ක group 3 එකෙන් qualify වෙලා තියෙන WG no rules max zeus imx the unpredictables මේ set එක තමයි group 3 එකෙන් qualify වෙලා තිබේ. ඒ වගේම group 5 එකෙන් NA frag team TM Soldiers Esports and Team X9. ඒකටක group 6 එකෙන් qualify වෙලා තිබ්බ Mafia Gang, Mafia X, ඒකටක Fracko, Black and Cypher. ඉතින් මේ තමයි first 6 groups අපිත් එක්ක මේ වගේ same finals වල qualify වෙලා තිබ්බේ. ඒකටක group 7 එකෙත් ඉන්නවා අපි අමතක කරන්න නැකයි WG24K Gold, Max Battle Queens and Blood Bros. ඒකට team group 8 එකේ Max 4 Knights, NA ISSL Deathwish, Max RX Team Wolves. And guys the 9th group එක ඔගොල්ලෝ වරනවනේ බලන් හිටියද ඇති. බලන් හිටු නැති කටලත් ඔගොල්ලෝ බලන් මේ ඔගොල්ලෝ බලලා ඇති. අපි දවස් දෙක තුනක් අපිට අප්ඩේට් කරේ නැහැ. මේ group 9 එක පොඩි issue එකක් ගියා. අර පොඩ්ඩක් මම හිතන්නේ අපි cheating scene එකක් එක්ක පොඩි issue එකක් ගියා. ඒකෙන් ද group 9 එක අපි අප්ඩේට් කරේ නැහැ. But then group 9 එක අප්ඩේට් කරලා තියෙන මෙන්න මේ ආකාරයට. So Max DXG SAS Oma EDX EDUSIX එකත් එක්ක NA team Destiny තමයි group 9 එක qualify වෙලා තිබෙන්නේ. ඒකත් group 10 එක qualify වෙලා තියෙනවා Max TR Demonami Max team Troublemakers the Mr 2 කියලා තමයි ඒ විදිහ group 10 එකම තිබෙන්නේ. Group 11 එකේ 2DX mod එකත් එක්ක ORC Outlaws AEDCW and guys finally අපේ final qualifier day එකේ කියන group 12 එකෙන් qualify වෙලා තිබේ comrades එකන team radicals the raiders and max DXG Bloodthirsty. ඉතින් අනිවාර්යෙන් මේ ටික තමයි guys මේ විදිහට rounds එකෙන් qualify වෙලා තිබ්බේ. ඉතින් මේ qualify වෙලා තියෙන කට්ටිය තමයි අනිවාර්යෙන් අපි බෙදලා තිබ්බේ අපේ semi finals 1 and semi finals 2 කියලා. ඒ ටිකෙන් ගියා අපි අද තරඟ වැදුණා අනිවාර්යෙන් semi finals 1 match එක හෙට තියෙන semi finals 2 එක. ඉතින් අනිවාර්යෙන් guys ඒ විදිහට මේ අද දින මේ groups ටිකෙන් අපි ගෙනියනවා ඉදිරියට groups 8ක් ගෙනගෙන ඒ වගේ group අපි semi finals 2 එකෙත් අපි groups 8ක් ගෙනනවා. ඉතින් අපි final battle එක ඒ විදිහට තියෙන එකත් එක්ක guys අපි අවිල තියෙනවා match 3 වෙනි match එක ප්‍රතිවල ටික අවිල තියෙනවා TJ Rusi අපි මේ පැත්තට යමුනේ ඉක්මනට.
අපේ ආන්සර් එකක් බලාපොරොත්තු වෙන බට් කමන්නේ ඔව් අනවල අපි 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 යන් ගයිස් අනවල මෙතන තමයි මේ තමයි මැච් 3 වෙනි මැච් එක ප්‍රතිපල ටික අපි එලලා තියෙනවා මෙතන AEDCW 18 වෙනි ප්ලේස් එකල් තියෙනවා ඒකත් එක 7 වෙනි ප්ලේස් එකට AEL Aqua වෙලා තියෙනවා and guys බලමු 16 වෙනි ස්ථානයේ ඉඳන් 9 වෙනි ස්ථානට කවුද ඇවිල්ලා තියෙන්නේ කියලා මම 16 වෙනි ස්ථානයේ ඉඳන් 9 වෙනි ස්ථාන කවුද බලමු අපි ඇවිල්ලා තියෙන්නේ අනිවාර් මේ තමයි 3 වෙනි මැච් එක රිසල්ට්ස් ටික සෝ මේ ඕවරෝල් මැච් එක නෙමෙයි මේ 3 වෙනි මැච් එක රිසල්ට්ස් ටික ඊට පස්සේ බලන්න පුළුවන් අපේ ඕවරෝල් මැචස් ටික ඉතින් අරවා ටීම් නම්බර් 16 නේ 16 ප්ලේස් එකල් තියෙනවා the unpredictable එකද 15 ප්ලේස් එක සයිෆර් මේ 14 ප්ලේස් එක WG team X9 13 ප්ලේස් එක the raiders 12th ප්ලේස් එක WG NRC infinity club 11th ප්ලේස් එක ඔමා ADSX එකත් එක්ක 10th ප්ලේස් එක වෙල් තියෙනවා මෙතන NA flag code black 9th ප්ලේස් එක max zeus imax වෙල් තියෙනවා and guys බලමු මෙතන 8th ප්ලේස් එක the first ප්ලේස් එකකන් කවුද අවිල්ල තියෙන්නේ කියලා මෙතන මැච් නම්බර් 3 එකේ ප්‍රතිඵල ටික තමයි ඔයගොල්ලෝ බලන් ඉන්නේ බලමු කවුද තියෙන්නේ8th place will then the max 4 knights will then get the 7th place will max battle queens will then 6th place get NA Isles Deathwish 5th place get WG no rules will then 14 total points will then ekat ekak balamu metana NA Isles will then metana 4th place get ekat ekak api balamu metana kawu kawu will then 3rd place will then max blood bros will then get 2nd place get NA team destiny 16 place 16 total points will then and first place mafia gang 33 total points and placement points 20ක් එකයි kill suit 13ක් එක. ඉතින් මම හිතන්නේ අපි TJ අපි මේ ගැන පොඩක් කතා කරමු TJ. ඔයා අපි දැක්ක අනිවාර්යෙන් මෙතන WG no rules අරන් තිබ්බ මෙතන මම හිතන්නේ 14 points third match එක අරන් තිබ්බා. අපි දැක්ක second match එකේ 0 points එක අරන් තිබ්බේ. So ඒකත් එක්ක මම හිතන overall අපි දැක්ක මම හිතන්නේ 40 points එක මෙතන 14 කියන්නේ 54 points මම හිතන්නේ. So 54 points ඇති වේද top 8ට යන්න WG no rules වලට මං හිතන්නේ no rules වලට ඇතුළට ගිහිල්ලා ඇති ඒලා මොකද ඒගොල්ලන්ගේ points කලින් අපි බලද්දී second boy මේ second වෙලා තිබුණේ නැහැ කාටවත් ඉතින් ඒගොල්ලන්ට අවශ්‍ය point එක මං හිතන්නේ තියෙනවා මං හිතන්නේ top 8 ඇතුළේ set එක හරියටම හැදිලා ඉඳි ඉතින් මං හිතන්නේ තව ටික වෙලාවකින් පස්සේ අපිට බලන්න පුළුවන් වෙයි result sheet එකත් එක්ක මොකද මේකේ result එක පොඩ්ඩක් අර හැදෙනකන් ඉඳෙන අපිට මොකද මේක ඩබල් චෙක් කරලා එහෙම බලන්න ඕන හින්දා ඉතින් තව ටික වෙලාවක් අපි බලමු වෙලා මේගොල්ලගේ රිසර්ච් ෂීට් එකත් එක්ක මොකද වෙන්නේ කියලා මොකද තවම අර මේ top 8 කියන්නේ top 8 සෙට් එක කොහොම වෙයිද කියලා තාම කියන්න බැරි ඒක මොකද මේ අපි අර දැක්ක එක එක මැච් වල එක එක විදියට වෙනස් වුණා ඉතින් අපි බලමු තව රිසල්ට් එක හදන ගමන් ඉන්නේ අපේ රෙෆිල් අපිට මේක අර එක වෙලාවකින් රිසල්ට් එක හදන්න බෑ එක විනාඩියෙන් දෙකෙන් හදන්න පුළුවන් නම් රිසල්ට් හරි ලේසි ඉතින් පපඩම බදිනා වගේ ඉතින් ටිකක් වෙලා යනවා රිසල්ට් එක ආපු ගමන් අපි උත්තරයක් දෙමු ඒකට මම හිතන්නේ අනිවාර්යෙන් පාලක මැදිරියේ ඇත්තම කිව්වොත් කොච්චර ෆාස්ට් එක කියන්නේ ඇත්තම කිව්වොත් අපි ඒ ගැන කතා කරලා අනිවාර්යෙන් ඔයගලන මතක් කරන්න ඕනේ මේක මේ මේ මේගොල්ලන්ට අපි ඇත්තම කිව්වොත් අපි කට්ටිය බලන්ගෙන කට්ටිය මතක් කරන්න ඕනේ මේ රිසල්ට් ෂීට් එක විතර නෙමෙයි අපේ මැච් ස්ටෑන්ඩින්ග්ස් ටික එතකොට MVPs එතකොට graph එතකොට මැච් 1 2 3 ක ප්‍රතිඵල ටික ඒ කොහොමද එකතු වෙන්නේ මේ ඔක්කොම ටික අපි ඇත්තම කිව්වොත් අපි සුළු මොහොතකින් තමයි හදන්නේ ඔයගලන්ට හැමෝම මේ ප්‍රොඩක්ෂන් ක්‍රූ එකට අපි thank you so much කරන්න ඕනේ අපි thank you කියලා කියන්නේ ප්‍රොඩක්ෂන් ක්‍රූ එකට සහ රෙෆරීස් ලට මේ වගේ ඉක්මනින්ම අනිවාර්යෙන් ඒගොල්ලෝ උපරිම ඒගොල්ලන්ගේ වෙහෙස වෙහෙස් වෙලා අනිවාර්යෙන් ෆුල් උපරිම ඇත්තම කිව්වොත් ඒගොල්ලන් ඒගොල්ලෝ මේ විදිහට හදලා අපිට දෙන එක ගැන අනිවාර්යෙන් අපි ඒක ගොඩක් ඇප්‍රීෂিয়েට් කරගන්න ඕනේ. අපි ඉතින් ඒකත් එක්ක අපි ඒගොල්ලන්ටත් එක්ක වගේම අපි පෙරෙන්ස් සංසදත් බොහොම ස්තුතියි කියන අනිවාර්යෙන් මේ විදිහට කරාට ලස්සන ටෝර්නමන්ට් එකක් අනිවාර්යෙන් මේ විදිහට PUBG වලින් ස්පෙෂලි අනිවාර්යෙන් කරාට. ඉතින් ඒකත් එක්ක අපි බලමු මෙතන ගේම්ස් ටික බලමු අපේ ඕවරෝල් ප්‍රතිඵල ටිකක් අපිට තව සුළු මොහොතකින් ඇයි ඕවරෝල් ප්‍රතිඵල දෙන්නේ. අපේ ඕවරෝල් ප්‍රතිඵල කියන්නේ අපේ ෆයිනල් අද දවසේ එතකොට top 8 ඔයගලෙන් දැනගන්න පුළුවන් අපිට අද දවසේ කවුද ඉදිරියට යන්නේ කියලා. ඉතින් ඒකට මම හිතන්නේ අපේ බලමු අපේ අවිල්ලද තියෙන්නේ කියලා ඕවරෝල් රිසල්ට් එක ඒ ඕවර් රිසල්ට් එක තමයි අපේ ෆයිනල් රිසල්ට් එක වශයෙන් ඔයගලෙන් සිලෙක්ට් කරගන්න පුළුවන් top 8 teams කවුද ෆයිනල්ස් වලට යන්නේ කියලා. So I think them mogulo point system එක වැඩ කරන විදිහ දන්නේ නැත්නම් දැනට ඒ කියන්නේ මේ semi finals එකත් ඇවිල්ලා දන්නේ නැත්නම් point system වැඩ කරන්නේ කොහොමද කියලා අපි දන්නවා ගොඩක් කට්ටිය දැන් තමයි අපිත් එක්ක මේ විදිහට live එක බලන්නත් ඇති කියලා. ඉතින් අනිවාර්යෙන් අපි ඔයගොල්ලෝ කියන point system වැඩ කරන්නේ එක kill එකට එක point එකක් ගානේ. ඒ වගේම මෙතන first place ආපු කට්ටිය points 20ක් හම්බ වෙනවා. Second place ආපු කට්ටියට points 14ක් ගන්නවා. And third place ආපු කට්ටියට මම හිතන්නේ points 10ක් නේ TJ මම හිතන්නේ third place 10.
ඉතින් ඒ වගේ 10ක් අම වෙනවා. ඉතින් ඒක තමයි ඒ තමයි ප්ලේස්මන්ට් පොයින්ට්ස් කියන්නේ. බට් කිල්ස් උත් අනිවාර්යෙන් එක තමයි මේ විදිහට පොයින්ට්ස් එක ගානේ කිල්ස් වලට හම්බ වෙනවා. ඉතින් ඒකත් එක මම හිතන්නේ අපේ ඕවර්ඕල් ස්ටෑන්ඩින්ග්ස් ටික මම හිතන්නේ තව පොඩි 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 සුළු මොහොතකින් අනිවාර්යෙන් ඒවි. ඉතින් ඒකට යන්න කලින් මං හිතන්නේ අපි ඇහුවත් අපි රුසියගෙන් ඇහුවත් රුසියා ඔයා හිතනවද ටොප් 3 අතර ඒ කියන්නේ ටොප් 3 කියන්නේ ඒ 8 දෙනා ඒ 8 දෙනාට සිලෙක්ට් වෙලා තියෙන ප්ලේයර්ස් සෙට් එකක් දන්නවද කවුද ඇවිල්ලා තියෙන කියලා නිකන් හින්ට් එකක් වගේ තියෙනවද ඔයාට නිකන් මං දන්නේ කියන්නේ මේමයි අපි කට් අපි කියන්න අමාරුයි හැමෝම කියන්න අමාරුයි බට් හින්ට් එකක් වගේ තියෙනවා නිකන් ටොප් 3 දෙනෙක් වගේ එකම වරේ ඉන්නවා කියලා ෆස්ට් ඒ කියන්නේ චිකන් දින සුන ගහපු කට් අනිවාර්යෙන් ඉන්න ඒ කියන්නේ DW ටීම් එක NRC ටීම් එක ඇන්ඩ් අපේ එලයිට් ටීම් එක ඒගොල්ලන් හොඳට ඇවිල්ලා තිනවා මොකද 20 පොයින්ට්ස් හම් වෙනවා කියන්නේ කිල්ස් ටිකුත් එක එතනම හොඳ ගානක් තමයි අනිවාර්යෙන් අනිත් කට්ටියට වඩා යන්න පුළුවන් ඉතින් ඊට පස්සේ ඉතුරු ටික චුට්ටක් කියන්නේ චුට්ටක් චුට්ටක් අමාරුයි අර according to last matches අනිවාර්යෙන් පොයින්ට්ස් ටික කියන්න අමාරුයි නැත්ද යන්න අමාරු මොකද ළඟ ළඟ හැමෝම ඉන්නේ ඔක්කොම ළඟ ළඟ යන්නේ ඉතින් අනිවාර්යෙන් අපි බලමු ඒගොල්ලන්ගේ පැත්තෙන් මොනවද ඒගොල්ලන්ට කරගන්න පුළුවන් උනේ කියලා මැචස් තුනක් ඉවර වෙනකොට කවුද උඩින් ඉන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන් මේ ස්ටෑන්ඩින්ග්ස් ටික ආව ගමන් ඉතින් එතකම් මට කියන්න පුළුවන් টপ 3 විතරයි টপ 3ත් මේ කියන්නේ සෝට් මට කරන්න බෑ එක ඉන්නේ මෙයා දෙක ඉන්නේ තුන මෙයා ඉන්නේ තුන කියලා එනට DWN NRC and elite team එක හොඳ තැනක අනිවාර්යම ඇති. ඉතින් ඒගොල්ලෝ টপ 3 ඉන්නයි කියලා මට ෂුවර් මොකද ඒගොල්ලෝ දැන්ටම චිකනයි හොඳ කිල්ස් දීකුයි දැන්ටම සිකියු කරලා තියෙන හින්දා. අනිවාර්යෙන් මේ තේකට එක මම හිතන්නේ අපිට අපි පාලක මැදරෙන් අහමු අපි අපිට ඕවර්ඕල් රිසල්ට්ස් ඇවිල්ලා තියෙන කියලා කියලා අපිට ඕවර්ඕල් රිසල්ට්ස් ටිකියොත් මම හිතන්නේ අනිවාර්යෙන් අපිට ඉදිරි රිසල්ට්ස් එක ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකත් එක්ක මම හිතන්නේ අපි පාලක මැදරෙන් අහමු අපේ ඕවර්ඕල් රිසල්ට්ස් ටික අපිට රෙඩි වෙලා තියෙන කියලා කියලා මේ ඔක්කොම ගොඩක් ඉක්මනින් ඒගොල්ලෝ කරන්න බලාපොරොත්තු වෙන ඉතින් අනිවාර්යෙන් ඒකත් එක්ක ඕකේ ඒකත් එක්ක ගයිස් අපි ඕවර්ඕල් රිසල්ට්ස් ටික අපිට ඇවිල්ලා ඉන්නේ අපිට ෆයිනල් ප්‍රතිඵල ටික ඇවිල්ලා තියෙන්නේ. අද දවසේ සෙමි ෆයිනල්ස් ලගේ කවුද ෆයිනල් ලිස්ට් එකට ක්වොලිෆයි වෙලා තියෙන ටීම්ස් 8 කියලා. ඉතින් දැන් බලමු ගයිස් කවුද වෙලා තියෙන කියලා මෙතන ඕවර්ඕල් ස්ටෑන්ඩින්ග්ස් ටික ආෆ්ටර් අනිවාර්යෙන් ගයිස් Okay guys, are you guys ready? TJ, Lucio, ready the ape final result. Ready. Okay. So guys, 10 to start the little AEL equivalent to 10 to start the AEDCW and balamu 10 to start the 9 to start the cowde available thinne kile thin guys me gollange ogula select la natha ekena ogulang ogulange nam tika me athara thura api kiwwe natha ekena ogula damma select la ibarai but ogulange nam tika kiyana kiyanne me thamai api balamu කවුද වෙලා තියෙන්නේ කියලා ඉතින් ගයිස් අනිවාර්යෙන් ටීම් නම්බර් මෙතන 10 වෙනි ස්ථානයේ සයිෆර් 15 වෙනි ස්ථානයේ අන්ප්‍රෙඩිකටබල්ස් 14 වෙනි ස්ථානයේ WG NRC ඉන්ෆිනිටි ක්ලබ් 14 වෙනි ස්ථානයේ රේඩර්ස් 12 වෙනි ස්ථානයේ මැක්ස් බැටල් ක්වීන්ස් 11 වෙනි ස්ථානයේ මැක්ස් ෆෝන් නයිට්ස් ඔමා එඩසෙක්සල් දෙනවා 10th place එකට 9th place එකට NAISSL ක්ලෑන් එක ඉතින් ගයිස් මේ සෙට් එක අද දවසේ ක්වොලිෆයි වෙලා නැහැ ඉතින් අනිවාර්යෙන් ඉට්ස් ඕකේ අපි අනිවාර්යෙන් දැක්ක ලස්සන ගේම් ප්ලේස් එක දුන්න මේ ක්වොලිෆයි රවුන්ඩ්ස් එකෙන් මෙතෙක් කල් හරි ආව ඕගොල්ලෝ අනිවාර්යෙන් ලස්සන ගේම් ප්ලේස් දීලා ඉතින් ඒ වගේ ඉන්ටෙන්ස් ගේම් ප්ලේස් අපිට ලස්සන කාස්ට් එකක් එක්ක ඉතින් ගයිස් අනිවාර්යෙන් යන්නේ අපි අනිවාර්යෙන් ෆයිනල් 8 එකක් අද දවසේ සෙමි ෆයිනල්ස් 1 එකේ ඉඳන් ෆයිනල්ස් වලට ක්වොලිෆයි වෙන්න කවුද කියලා බලමු මෙතන 8 වෙනි ස්ථානේ ඉඳන් ෆස්ට් ප්ලේස් එකට අනිවාර්යෙන් බලමු ගයිස් ඕල් 8 ආ සිලෙක්ටඩ් ඉතින් ගයිස් අපි අවිල්ලා ඉන්නේ Top 8 of the day, guys. WG Team X9 18th place. 30 total points. Max Zuzai Max 32 points. Max Gan 34 total points. 5th place, guys. NA Team Destiny 36 points. 37 points. NA Frag Code Black 3rd place. Max Blood Bros 50 total points. And equal points. Guys, NA ISSL Deathwish Clan. And guys, 1st place, WG No Rules. Oh my god. 54 total points are gonna NAWG no rules you know guys well played kill gonna so then guys super bola gani tiya metana top 8 time me set ka semi finals ke metana final list karanne me set ka thamai congratulations guys you guys have been selected for the finalist anivaren well played kill gonna me set thamai ithriyata gaman yanne ithriyata ape final battle ekak thiyenne me set ka athara ithin anivaren randi sitinna ape MVP kawda kill balanna adawase guys anivaren ithin metana 14 oh my god 14 kills are jarita tdna japana kolla evila thiyena metana na team destiny ekara present karagena 14 kills are දවසේ
MVP වෙනවා ඒකට 10 kills අරගෙන Seri DW Aaron Black 10 second place වෙනවා and third place of course 8 kills අරගෙන Kavindu DW Sniff Pierce අල්දිනවා එනේ ISS clan එක replace කරගෙන represent කරගෙන ඒකට බලමු performance of the top 10 guys team in semi finals ඉතින් මේ set එක තමයි අනිවාර්යෙන්ම performance එක අනිවාර්යෙන් මේ වෙලාව තියෙන්නේ සෝකල බලන්න පුළුවන් මේකේ තමයි team number match 1 match 2 match 3 මේ set එක මොන වගේ විදිහට perform කළද අනිවාර්යෙන් වෙනස් වෙලා තියෙන්නේ කියලා සෝ ඔගොල්ලෝ දැකලා තියෙනවා team මෙතන game 1 එකේ perform කරපු skill එක game 2 එකේ perform කළේ නැහැ ඒ වගේම game 3 එකේ perform කළා තියෙන විදිහ game 2 එකේ නැහැ ඒ වගේ guys අද දවසේ බලන්න පුළුවන් ඒගොල්ලෝ කොයි විදිහට perform කළා තියෙන්නේ match match 3 නේම ඉතින් බලමු මෙතන teams එක මොන වගේ performance skill එකක් දන්නවද තිබ්බ කියලා මේ graph එක බලන්න පුළුවන් match 1 එක කොළපාටෙන් match 2 එක රතු පාටෙන් සහ match 3 එක නිල් පාටෙන් ඔයාලා පේනවා මෙතන no rules मैच वन के ऊपर ही मैं पॉइंट्स गत गए सर मेरे को पेन तुमने ग्राफ के लास्ट में देखे प्लेयर दिला मैच टू है क्या तुमको अबे पॉइंट्स दिखा एक ना ऊपर पेन तुमने ग्राफ के क्या तुमको पॉइंट्स दिखा मुकुट में है मित्र ग्राफ के मेन दे तो मैं एक ना परफॉर्म कर बैरो ना फर्स्ट में डाउन होने इंदा एक तक थर्ड मैच के सामान्य स्किल लेक पश गाल देना बट अनिवार्य नो रूल सेट का ऊपर पेन तुमने लुकवट में गाल देना फर्स्ट मैच के एक तक माफिया सेकंड मैच के ऊपर में गाल देना एंड सॉरी थर्ड मैच के ऊपर में गाल देना एंड एक तक आईएसएस ක්ලෑන් එක සෙකන්ඩ් මැච් එකේ උඩරම ගහලා තියෙනවා. ඉතින් ගයිස් මෙන්න මේ විදිහට ඔබ පේනවා තිය අනිත් ටීම්ස් උත් මොන වගේ perform කරලා තියෙනවද මැච් 1 and 2 and 3 කියලා. ඒකත් එක අනිවාර්යෙන් ලස්සන ගේම්ලක් දීලා අනිවාර්යෙන් ඒ විදිහට තමයි අද දවසේ semi finals එකේ අනිවාර්යෙන්ම qualify වෙලා තිබ්බේ. ඉතින් ගයිස් මොකක්ද හිතන් TJ රුසියව මොකක්ද හිතන්නේ ඒ අත දෙන අතර ඒ ටීම්ස් අත දෙන අතර මොකක්ද එතන ඔයා හිතනද ඒකලෝ මේ ඒකලෝ මෙච්චර qualify වෙලා අනිවාර්යෙන් මෙච්චර ලස්සන ගේම් ප්ලේස් ටිකක් දීලා තමයි මේ විදිහට down උනේ. ඒකත් ඒකලෝ මතක් කරගන්න ඕනේ අනිවාර්යෙන් ISS clan එක team එක මේ විදිහට හොඳට ගැවුවා. බත් 9 වෙනි ස්ථානට ඒකලෝ back up back down වුණා. ඉතින් අනිවාර්යෙන් මොකක්ද කියන්න තියෙන්නේ ඒ ඔක්කොම clans ටිකත් එක්ක अभी कथा करो तनिवारे टीम्स अद पोडक् बैकवेडना प्ले करीम टूर्नमेंट नमदर टीम्स तम अनिवार पर्फॉम करना लुकू गैपेमेस කියවර වෙනකොට ටීම් පොයින්ට්ස් 30 වගේ තමයි අන්තිම 8 වෙනකොට තිබ්බේ. කියන්නේ චූටි ප්‍රමාණයක් අත්තටම කතා කරොත් අපි ගත්තොත් ඒ තරම් ගේ මේ කියන්නේ ඇතුලේ තියෙන මැච් එක පට්ට විදියට වැඩි. අනිවාර්යෙන් අතන තියෙන ෆයිට් එක ගොඩක් වැඩි. ඒ හින්දා අනිවාර්යෙන් අනිත් කට්ටියට එච්චර ලොකු chance එකක් හම්බුන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් ඒකලට කියන්නේ තියෙන නරක දවසක් කියලා විතරයි තියෙන අනිවාර්යෙන් අද විතරක් නෙවෙයි තියෙන නරක දවසක්. ඉතින් අනිවාර්යෙන් අපි next tournament වලට join වෙලා ඉතින් පළමු ඊළඟ දවස් විතර වඩා හොඳ සුපිරි matches ටිකක් බලා ගන්න පුළුවන් ඒ අනිවාර්යෙන් second match එකත් හෙටම තියෙනවා. අනිවාර්යෙන් හෙට දවසත් ගොනන්ට ඔය වගේම teams අඩක් ඉස්සරහට යයි අනිත් teams 10ක් එළියට යයි. ඉතින් ඒ වගේ ඉතින් give up කරන්න නැතුව ඉස්සරහටම play කරපු matches තුනම play කරපු එක වටිනවා අනිවාර්යෙන් හැම team එකම වගේ. ඉතින් well played and GG's. ඉතින් අනිවාර්යෙන් එන්නේ විදිහට තමයි අපේ රුසියාගේ ඇඩ්වයිසර්ස් ටිකත් එක්ක අනිවාර්යෙන් ඉතින් හැමදාම කියනවා වගේ කොච්චර හොඳ ටීම් සිටියත් අර ඒගොල්ලන්ගේ ලක් එක ඒගොල්ලන්ගේ පැත්තේ නැත්තම් පොඩ්ඩක් අමාරු වෙනවා ගේම් ප්ලේ එක දෙන්න. ඉතින් අනිවාර්යෙන් අද ISL ISL ටීම් එක අපි දැක්ක කොච්චර ලස්සන මේ ක්වොලිෆයර්ස් එක ප්ලේ කරාද කියලා. බට ඒගොල්ලන්ගේ පොටෙන්ෂල් කම අපි අද එච්චර දකින්න බැරුනේ. මේන් දේ ඒගොල්ලෝ nervous වෙන්න පුළුවන්. අනිවාර්යෙන් ඒ වගේ ඒගොල්ලන්ගේ ගේම් ප්ලේස් ටික පොඩ්ඩක් මේ ඒගොල්ලන් බෑකප් එක මුකුත් වෙලා නැතුව ඇති ඒකත් එක්ක ගොඩක් රීසන්ස් ඇති අනිවාර්යෙන් එක ඒ ටීම් එක විතර නෙවෙයි අනිවාර්යෙන් අනිත් ටීම්ස් උත් තියෙනවා අපිත් එක්ක අනිවාර්යෙන් බෑක් ඩවුන් නේ මේ පාර टीम नंबर एक सारे नाइन प्लेस के दान एटीन प्लेस के दान अनिवार्य प्लेस अबे देखा प्लेस में पॉइंट्स का गुड़ाक टीम सारे बैक डाउन ना बट अनिवार्य ये मत मैं गेम में क्या ने गेम में क्या अनिवार्य दिन ना पारदर्शन देखा मत ये ना कुछ चल होंगे प्लेस होना तानिवार्य पोड़क अरे लाख का तक का पोड़क अमारो ना गेम प्ले का मुनाहरी वे नहीं थे अनिवार्य कंग्रेचुलेशंस के ना अभी दिनों पर टीम का वेल प्लेड खेल के ना क्वालिफायर राउंड के अपे फाइनल्स के अनिवार्य अभी देखा गया प्लांग ए सेट का ඒ වගේම ඉතුරු සෙට් එක අනිවාර්යෙන් කියලා තියෙන ලස්සන ගේම් ප්ලේ එක ඔයගොල්ලෝ අපි හැමදේම දුන්නා අපි හැමදේම බැලුවා ඔයගොල්ලන් ගේම් ප්ලේස් ටික අපි කාස් කරලා ඔයගොල්ලන් ගේම් ප්ලේස් ටික ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම අපි ෆුල් සර්ප්‍රයිස් කළා ෆුල් අනිවාර්යෙන් ඒ විදිහට දුන්නා. ඉතින් අමතක කරන්න බා ඔයගොල්ලන්ට අයිමත් දවසක අපිත් එක ටෝර්නමන්ට් එකේ ගහන්න ප්ලේ කරන්න දවස් තවත් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඒව නැහැ. ඒකට thank you so much කියලා කියනවා. ඒ වගේම තරඟ වැදුණුට අපිත් එක්ක ඒ කියන්නේ අපේ ටෝර්නමන්ට් එකේ මුකුත්ම බෑක් ඩවුන් වෙන්නේ නැතුව. ඉතින් අනිවාර්යෙන් අපි මං හිතනවා ඒගොල්ලෝ ගොඩක් අපිත් එක්ක මේ වුණා කියලා ඒකත් එක්ක මම හිතන්නේ අපිට ඇවිල්ලා තියෙනවා ක්වොලිෆයි අපේ ක්වොලිෆයි රවුන්ඩ්ස් එක මම ඇවිල්ලා තියෙනවා මම හිතන්නේ semi finals වල ක්වොලිෆයි සෙට් එක මම හිතන්නේ තව පොඩ්ඩකින් ඇයි කවුද හරියටම ක්වොලිෆයි වෙලා තියෙන 8 දෙනා කියලා. ඉතින් අනේ ඔයගොල්ලෝ පේනවාදී මම පොඩ්ඩකින් අපි පොඩ්ඩකින් සුළු මොහොතකින් මම හිතන්නේ දානවා මෙතන
ओके मैं तेरे तापो ठीक है ओके हर गाइस और ना बिल्ली ना ओके बॉयस एंड गर्ल्स अभी ना बिल्ली ना क्वालिफाइड सब बिल्ली ना आधे दावे से फर्स्ट सेमीफाइनल क्वालिफायर्स लेवल तेरा बताए डब्ल्यूजी नो रूल्स एनए आईएसएसएल डेथ विश क्लैन लगाए कहते मैक्स ब्लड ब्रोस एनए फ्रैक कोड ब्लैक एन ए टीम डेस्टिनी माफिया माफिया गैंग कहते हैं मैक्स ज्यूस आईमैक्स एंड डब्ल्यूजी टीम एक्स नाइन गाइस मैं सेट का आने वाले अंत से सेम फाइनल्स वन ने क्वालिफाई लाती है इति वेल प्लेड की ना मैं सेट का आने वाले फाइनल मैच के बला का नपलवांग मैं विद्य रहा इतिंग गाइस आने वाले मामले तक कर ना रखाई मैं थी ने सेम फाइनल्स डे वन का भीतर आई आने वाले हेड दाव से अब कहा सेम फाइनल्स डे टू वे का मैं सेम फाइनल्स डे टू वे के आने वाले अपने बला का नपलवांग खाऊद खाऊद මේගොල්ලොත් එක තරඟ වදින්න කියලා ඉතින් අනිවාර්යෙන් මේ සෙට් එක තමයි අද දවසේ ෆස්ට් සෙමි ෆයිනල් එකේ අපිත් එක්ක අනිවාර්යෙන් ක්වොලිෆයි වුණේ ඒකත් එක්ක ගයිස් අනිවාර්යෙන් තෑන්ක්ස් සෝ මච් අපිත් එක්ක සෙට් වුණාට මං හිතන්නේ අපිට බලාගෙන අවස්ථාවක් තියෙනවා මේ සෙට් එක තමයි කංග්‍රැචුලේෂන්ස් කියලා මේ ස්කොඩ් 1 2 8 ගයිස් අද දවසේ ක්වොලිෆ් මේ වෙලා තියෙන්නේ ඉතින් ගයිස් වෙල් ප්ලේඩ් කියලා තෑන්ක්ස් සෝ මච් කියලා අපි අනිවාර්යෙන් බැලුවට ඒකත් එක්ක මං හිතන්නේ අපේ ක්වොලිෆයර් රවුන්ඩ්ස් එක අපි අනිවාර්යෙන් අද ස්ට්‍රීම් එක මං හිතන්නේ එන්ඩ් කරන්න බලාපොරොත්තු වෙන්නේ අනිවාර්යෙන් ඉතින් හෙට දවසෙත් අපි එනවා අපේ සෙකන්ඩ් ක්වොලිෆයර් round second the dj rosia special questions aan thiyena are you guys ready for semi finals too me wage intense ride yak thiyena roller coaster ride yak thiyena are you guys actually ready hari varing oba sudanam ide hari varu oba sudanam de killa hari varing ekat ekka adu dawase api end karana ide thank you so much parents san me vidire game rock ekka partner vela me wage lasana vidire tournament ekak karada me wage pubg tournament ekak karada pubg mobile series ekak ekat ekkama api special thank you ekak karana ape production crew ekata saha referees ekata me wage lasana ta apita ikmanim ape pratibala tika saha hama deema aniwarin me vidire genawada and ekat ekka hands down egolata aniwarin egol lasana game me waduna ekat ekka man aniwarin special thank you karanna one ape tj de saha රුසියට අපිට අනිවාර්යෙන් මේ විදිහට එකතු වෙලා කාස්ටිං සහ හෝස්ටිං අපිට අනිවාර්යෙන් මේ විදිහට උදව් කරලා ලස්සන්ට ඇනලයිස් කරලා ඒ වගේ ගොඩක් දේවල් අපි PUBG එක කරත් so thank you so much කිනෝ ඔය දෙන්නට අනිවාර්යෙන් අපි හෙට දවසෙත් ඔය දෙන්නත් එක්කම අපි අනිවාර්යෙන් මුණ ගැහෙනවා අපේ සේෆ් ස්ටුව එකට ඉතින් අද දවසේ අපි මේ විදිහෙන් කරන්නේ thank you so much for watching Perensans PUBG Mobile Series partner with Game Royale K same finals day 1 එක ඉතින් අනිවාර්යෙන් හෙට දවසේ සෙප්තెంబර් සේෆ් ෆයිනල්ස් day 2 එකත් එක්ක ඉතින් guys this has been JK Hela TJ Rusia signing off for today see you guys tomorrow